අයිබෝවන් ක්‍රීඩාලෝලී හිතවතුනි හිතවතියනි Richmond Champions League තරගාවලිය ඊයේ දින නිල වශයෙන් ගාලු ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී ආරම්භ වුණා. ඒ අනුව අද දින Richmond Champions League තරගාවලියේ දෙවන දින මෙලෙස ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී තවත් සුළු මොහොතකින් ආරම්භ වීමට නියමිතයි. ජනුත් ඔය වගේමයි සදිල ඊයේ දින සවස් භාගයේදී Richmond Champions League තරගාවලියේ දෙවන තරගයේ ලෙසින් Triggs කණ්ඩායම සහ Hartleys කණ්ඩායම අතර තරගය ආරම්භ වුණා. එෙහිදී පළමුවෙන් පන්දුවට පහර දෙන Triggs කණ්ඩායම පන්දු වර 19 පන්දු 4කදී සියලුම ක්‍රීඩකයන් දැවී රැස් කරගන්නේ ලකුණු 100ක් පමණයි. එෙහිදී සිහත් රාමනායක ලකුණු නොදැවි ලකුණු 24ක්, චමත් දිල්සර ලකුණු 23ක් රැස් කරනවා. ඒ වගේම පන්දු යැවීමේදී Hartleys කණ්ඩායම වෙනුවෙන් දිලුම් සුදීර ලකුණු 12කට කඩලු 3ක් දවා ගන්නවා. හංසමානද සිල්වා සහ සුගීත් නිම්නද අතරේ කඩලු දෙක බැගින් බෙදී යනවා. එම නිසා අද දින උදැසන Hartleys කණ්ඩායමට තම පළමු තරඟ ජයග්‍රහණය සඳහා හිමි වන ඉලක්කය ලකුණු 101ක්. එමෙන්මයි චනුත් අද දවසේදී ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී ආරම්භන Richmond Champions League තරගාවලියේ තරඟ ඔබට POTV නාලිකාංක 24 ඔස්සේ ඉවෙන්ට් 20 ඔස්සේ සමවන්න POTV නාලිකාංක 20 ඉවෙන්ට් TV ඔස්සේ සජීවීව සහ Richmond Live නිල YouTube channel ඔස්සේ එමෙන්මයි ඔබට නිල වශයෙන් Richmond Champions League තරගාවලිය නැරඹීමට හැකියාවක් තිබෙනවා.
Richmond Champions League තරගාවලිය ඊයේ දිනය මෙන්ම අද දිනයේදීත් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී තවත් සුළු මොහොතකින් ආරම්භ වීමට නියමිතයි. ඒ අනුව මෙවර Richmond Champions League තරගාවලිය සඳහා ප්‍රධාන අනුග්‍රාහකත්වය මහජන බැංකුව විසින් දරනු ලබනවා. විශේෂයෙන් COVID-19 වාතාවරණය හේතුවෙන් මෙම රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය නැරඹීමට ප්‍රේක්ෂකයින්ට ඉඩ හසර විවර වන්නේ නැහැ ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැමිණීමට. එනමුත් රිච්මන්ඩ් ලයිව් නිල YouTube නාලිකාව ඔස්සේ සහ නිල Facebook පිටුව ඔස්සේ ඔබට මෙම තරගාවලිය සජීවීව නැරඹීමට හැකි. ඒ වගේමයි POTV නාලිකාංක 20 Event TV හරහාත් ඔබට මෙම තරගාවලිය හා සජීවීව සම්බන්ධ වීමට හැකියාව තිබෙනවා.
Richmond Champions League තරඟාවලියේ දෙවන දිනයේ මේ අරුවින් ආරම්භ වෙනවා. ලකුණු 101ක ඉලක්කයක් හඹා යාම සඳහා පිළිඩ පිවිසෙනවා Hartleys කණ්ඩායම වෙනුවෙන් ආරම්භක පිටිකරුවන් දෙදෙනා ලෙස විනුජ කිරියල්ල වමක් පිටිකරුවා හංසමානද සිල්වා සමගින් පිළිඩ පිවිසෙනවා. සූදානම් Triggs කණ්ඩායම වෙනුවෙන් ප්‍රථමයෙන් පන්දු යැවීමට Triggs කණ්ඩායම වෙනුවෙන් ගාලු කොටුපවරාන්තයේ සිට අම්ෂිද සිල්වා. දකුණත් වේග පන්දු යවන්නෙක් අම්ෂිද සිල්වා සූදානම් කොටුපවරාන්තයේ සිට පන්දු යොමු කිරීම සඳහා. විනුජ කිරියල්ල පන්දුවට පහර දෙන්නේ මෙන්න දිවෙනවා. විනිසුරු පසු කරමින් එවර පන්දුව. එවර ඉදිරිපාදයේ එවර කඩළු රකින්න අතර පන්දුව පයතවන්නේ ලකුණක් සඳහා ඉක්මන් පැතිමාරුවක්. ඒ අනුව Hartleys කණ්ඩායමේ මුල් ලකුණ මේ අයුරින් වාර්තා වුණා. ලෙග් බයි ලකුණක් ලෙස එම අවස්ථාවේදී විනිසුරුවරයා විසින් සංඥා කරනවා. පළමු ලකුණ Hartleys කණ්ඩායමට විනුජ කිරියල්ල සමගින් හංසමානද සිල්වා ආරම්භක ප්‍රතිකරුවන් ලෙස අද දිනේදී පිටියට පිවිසුණා. අම්ෂිද සිල්වා දකුණතින් වේග පන්දු යවන ක්‍රීඩකයා. අම්ෂිද සිල්වා ගැන විශේෂයෙන් මතක් කරොත් වයස අවුරුදු 19න් පහළ කණ්ඩායමේ හොඳම පන්දු යවන්නා ලෙසට සම්මාන දිනාගත් ක්‍රීඩකයා. සූදානම් ගාලු කොටුපවරාන්තයේ සිට පන්දු යොමු කිරීමට දිවෙනවා. විනිසුරු පසු කරමින් මෙවර පසුපාදයේ ආරක්ෂාකාරී පහරක් ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. ඒත් සමගින් Hartleys කණ්ඩායමේ මුල් ලකුණු තත්වය ලකුණු දෙකක් දක්වා ඉහළ යනවා. හංසමානද සිල්වා තමාගේ ප්‍රථම ලකුණ වාර්තා කරනවා යවරින් පසුපාදයේ ආරක්ෂාකාරී පහරක් එල්ල කරමින්. ඒ වගේමයි අද දින ප්‍රධාන විනිසුරුවරයන් ලෙස ක්‍රියා කරන්නේ පී ජයසුන්දර මහතා සහ ඩී.ආර්. ජයසූරිය මහතා. අම්ෂිද සිල්වා සූදානම් කොටුපවරාන්තයේ සිට පන්දු යොමු කිරීම සඳහා. විනුජ කිරියල්ල පන්දුවට බහර දෙන්නේ මෙන්න දී වෙනවා. විනිසුරු පසු කරමින් එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා. එවර සිලි පොයින්ට් කලාපයට පන්දුව පයතවන්නේ ලකුණක් සඳහා පැතිමාරුවක් නැහැ. අම්ෂිද සිල්වා අද දවසේදී තාමත් හොඳ දෝලනයකින් යුතුව පන්දු යවන ආකාරයක් අපිට දැක් ගැනීමට පුළුවන් චනුත්. පළමු පන්දු වාරයේ 4 වන පන්දුව යොමු කිරීමට සූදානම් අම්ෂිද සිල්වා. ගාලු කොටුපවරාන්තයේ සිට දිවෙනව පන්දු යොමු කිරීම සඳහා. විනුජ කිරියල්ල සූදානම්. එවර ඉදිරිපාදයේ ලෙග් ග්ලාන්ස් කිරීමක්. ලොං ලෙග් කලාපයට පන්දු ඇදියනවා. එක් ලකුණක් සඳහා පමණයි පැතිමාරු කරගන්නේ. අම්ෂිද සිල්වා ගාලු කොටුපවරාන්තයේ සිට සූදානම් පළවෙන පන්දු වාරයේ 5 වෙනි පන්දුව ක්‍රියාත්මක කිරීමට. විනිසුරු පසු කරමින් එළවෙන පන්දුව. එවර කල් රකින්න අතර පන්දුව පතවන්නේ ලකුණු ලබා ගැනීමට හැකියාවක් නැහැ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 3යි කිසිදු කඩුල්ලක් නැදවී Hartleys කණ්ඩායම. ඊයේ දිනේදී RCL තරගාවලියේ ප්‍රථම තරගය ඊයේ දිනේදී සැමුවෙල් සහ Triggs කණ්ඩායම අතර පැවැත්වුණා. හෙදී Triggs කණ්ඩායම වෙනුවෙන් අම්ෂිද සිල්වා සැමුවෙල්ස් කණ්ඩායමට වේග පන්දුවෙන් විශාල අභියෝගයක් සිද්ධ කරා චනුත්. ඔව් සදිල. නැවතත් අම්ෂිද සිල්වා සූදානම් කොටුපවරාන්තයේ සිට. හංසමාන සිල්වා එවර පහරක් එල්ල කරනවා. නමුත් කඩු රකින්න අතට පන්දු වැදියන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ඒ අනුව පළවන පන්දු වාරයේ නිමාව මෙලෙස සනිටුහන් වෙනවා. මුල් ලකුණු තත්වය ලකුණු 3යි.
දෙවන පන්දුවාරය යොමු කිරීම සඳහා මල්ෂ තරුපති කැඳවා තිබෙනවා ක්‍රීඩාගාරාන්තයේ සිට. සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට සිහත් රාමනායක මෙවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. දෙවන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ හාට්ලිස් ඉනිමේ. විනුජ කිරියල්ල සහ හංසමානත් සිල්වා. විනුජ කිරියල්ල ස්ට්‍රයික් අන්තයේ ක්‍රීඩා කරනවා. අනෙක් අන්තයේ ක්‍රීඩා කරන්නේ හංසමානත් සිල්වා. දෙවන පන්දුව යොමු කිරීමට සූදානම් සිහත් රාමනායක කාලු ක්‍රීඩාගාරාන්තයේ සිට මෙන්න දිවෙනවා පන්දුව. එවර ග්ලාන්ස් කිරීමක් කරනවා කඩු රකින්න අතරේ පන්දුව ඇදී යන්නේ වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා විනිසුරුවරයා විසින්. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 4යි. පන්දුව අරකයි එක් පන්දුවක් අවසානයේ හාට්ලිස් කණ්ඩායම. පැහැබර කාලගුණික තත්ත්වයක් ගාල්ල කොටු පවරන්තේ ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියට අද උදෑසන පැහැබර කාලගුණික තත්ත්වයක් සමගින් අද දවසේ දෙවන දිනේ පළමු තරගය ලෙසට ට්‍රිග්ස් හාර්ට්ලිස් මෙම තරගය පැවැත්වෙනවා. විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඊයේ දිනේදී ට්‍රිග්ස් කණ්ඩායම පන්දුවාර 19යි පන්දු 4ක් අවසානයේ කඩලු 10ක් දැවි ලකුණු 100ක් රැස් කරගත්තා. ඒ වගේමයි සදිල සඳහන් කළ යුතුයි ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී දඟ පන්දු යවන්නන්ට උචිත තනතිරුවක් තිබෙන්නේ. එයින් උපරිම ප්‍රයෝජනය ලබා ගන්නවා දිලුම් සුදීර විසින්. කඩලු 3ක් දබා ගන්නවා ඔහුගේ පන්දුවාර 4 තුරදී ලකුණු 12ක් පමණක් ලබා දෙමින් ට්‍රිග්ස් කණ්ඩායමට ඉතාමත් දක්ෂ පන්දු යැවීමක්. මෙවර ස්ට්‍රයික් හිට් කලාපෙන් විශිෂ්ට පන්දු රැකීමක් එවර ලකුණු 4ක්. නමුත් රැක ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඉතාමත් විශිෂ්ට පහරක් එම අවස්ථාවේදී එල්ල කරන්නේ. ඒ අනුව හාර්ට්ලිස් ට්‍රිග්ස් අතර දෙවන දිනේදී අද දවසේදී උදෑසනම හාර්ට්ලිස් කණ්ඩායම තමන්ගේ පළමු 4 පහර මෙලෙස ලබා ගත්තා ස්ට්‍රයික් හිට් කලාපෙන්. ඒ අනුව මුල් ලකුණු තත්වය ලකුණු 8යි මුළු ලකුණු සංඛ්‍යාව පන්දුවාර 1යි පන්දු 4ක් නිම වෙද්දී දිවෙනවා. සිහත් රාමනායක එවර ඉදිරි ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්නේ. නමුත් කඩු රකින්න අතට පන්දු ඇදී යන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ගුඩ් ලෙන්ග් කලාපේ පන්දුව පතිත වන්නේ. තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා දෙවන පන්දුවාරයේ නිමව දැකීමට. සියත් රාමනායක ක්‍රීඩාගාරාන්තයේ සිට විනිසුරු පසු කරමින් පාරක් එල්ල කරනවා උඩ පන්දුවක් රැසි. රැක ගන්නවා ඒත් සමගින් පළමු කඩුල බිඳ වැටෙනවා හර්ට්ලිස් ඉනිමේ. දවියන්නේ විනුජ කිරියල්ලයි එම අවස්ථාවේදී ගුඩ් ලෙන්ග් කලාපේ පන්දුව පතිත කරන්නේ ලොන්ග් ලෙග් කලාපෙට පන්දුව ඇදී යන්නේ උඩ පන්දුවක් රැසින් ඉතාමත් ආරක්ෂාකාරීව රැක ගන්නවා එවර පළමු කඩුල හර්ට්ලිස් කණ්ඩායම ඉතාමත් දක්ෂ පන්දු යැවීමක් සිහත් රාමනායකගෙන්. විනුජ කිරියල්ල ක්‍රීඩාගාරය වෙත හරවා යවීමට සමත් වෙනවා. ඒ අනුව හාර්ට්ලිස් කණ්ඩායමේ පළමු කඩුල්ල මෙලෙස දැවී යනවා. පන්දුව යොමු කරන්නේ සිහත් රාමනායක. ඉතාමත් විශිෂ්ට පන්දුවක්. මුල් ලකුණු තත්ත්වය හාර්ට්ලිස් කණ්ඩායමේ ලකුණු 8යි කඩුළු 1යි. හර්ට්ලිස් කණ්ඩායමේ නායක ධනංජය ලක්ෂාන් පිටියට පිවිසෙනවා නවක පිතිකරුවා ලෙස. වමත් පිතිකරුවෙක් ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කිරීමට සමත් වුණා. ඒ වගේමයි පසුගියදා පැවති LPL තරඟාවලියේදීත්
LPL තරගාවලියේදී චනුත් ඉතාමත් විශිෂ්ට පන්දයාවීමක් එමෙන්මයි පිතිකරණයක් ධනංජය ලක්ෂාන්ගෙන් සූදානම් හඩ්ලිස් කණ්ඩායම වෙනුවෙන් ධනංජය ලක්ෂාන් පිතිකරණයේ දෙන්න. අම්ෂිද සිල්වා සූදානම් නවමු පන්දුවාරය ක්‍රියාත්මක කිරීමට ක්‍රීඩා ගාලු කොටු පෞරාන්තයේ සිට අම්ෂිද සිල්වා තුන්වන පන්දුවාරය යොමු කිරීම සඳහා සූදානම් ගාලු කොටු පෞරාන්තයේ සිට ධනංජය ලක්ෂාන් පන්දුවට පහර දෙන්නේ වමත් පිතිකරුවා මෙන්න දිවෙනවා පන්දුව. එවර පහරක් එල්ල කරනවා ලොං ඔන් කලාපයට පන්දුව දියන්නේ ලකුණක් ලබා ගැනීම සඳහා අවස්ථාවක් නැහැ. එවර පායින දෙසින් පන්දුව යොමු වන්නේ ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් ලොං ඔන් සමාන මිඩෝන් කලාපයට පන්දුව දියන්නේ ලකුණක් නැහැ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි කඩළු 1යි පළමු කඩළු ලෙස විනුජ කිරියල්ල දෙවන පන්දුවාරයේදී දැවී ගියා සිහත් රාමනායකගේ පන්දුවක් හමුවේ උඩ පන්දුවක් ලෙසින් ලබා දුන්න රවිෂ්ක විජේසිරිහට. එමෙන්මයි චනුත් තරගයේ අතර වාරයේදී විශේෂයෙන් මතක් කරන්න ඕන අද දවසේදී මෙම තරගයත් Richmond Champions League සමස්ත තරගාවලියම ඔබට නැරඹීමට පුළුවන් Richmond Live නිල YouTube channel එක සහ Richmond Live Facebook පිටුව ඔස්සේත් එමෙන්මයි Pure TV channel අංක 20 Event TV ඔස්සේත් Richmond Champions League තරගාවලිය ඔබට නැරඹීමට හැකියාවක් තිබෙනවා. ඒ අතරතුර හර්ට්ලිස් කණ්ඩායම වෙනුවෙන් පිටකරණය දෙන්නේ ධනංජය ලක්ෂාන් සහ හංසමානද සිල්වා. ධනංජය ලක්ෂාන් තමගේ ප්‍රථම ලකුණ වාර්තා කරනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 9යි කඩළු 1යි හර්ට්ලිස් කණ්ඩායම. හංසමානද සිල්වා සූදානම් ස්ට්‍රයික් අන්තයේ සිට අම්ෂිද සිල්වා ගලු කොටු පෞරාන්තයේ සිට මෙන්න පන්දුව. එවර ඉදිරිපාදයට පැන පහරක් එල්ල කිරීමට උත්සාහ කළා කඩු රකින්නාතට පන්දුව ඇදියන්නේ පිතාසන්නේම පන්දුව ඇදී ගොස් කඩු රකින්නාතට පන්දුව පත්වන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අද දවසේදී ආරම්භයේදී අම්ෂිද සිල්වාගේ පන්දුව පිළිබඳ කතා කරොත් ඔහුගේ පන්දයාවීම ඉතාමත් නිවැරදිව ගුඩ්ලෙන් කලාපය ඔස්සේ පන්දු යවනවා. එමෙන්මයි අම්ෂිද සිල්වාගේම පන්දුව මේ පන්දුවාර දෙක තුලදීම චනුත් අපත් දැකගෙන ඉන්නට පුළුවන් වුණා. අම්ෂිද සිල්වාගේ යවූ පන්දු බොහෝමයක් කඩු රකින්න අතට තමයි පයතවන්නේ. හතරවන පන්දුව යොමු කිරීම සඳහා සූදානම් තුන්වන පන්දුවාරය අම්ෂිද සිල්වා එවර පහරක් එල්ල කරනවා. මෙවරත් කඩු රකින්න අතට පන්දුව පතවන්නේ ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. ලකුණු තත්වය ලකුණු 9යි කඩළු 1යි. හංසමානත් සිල්වා උත්සාහයක් දරනවා කෙසේ හෝ ලකුණු 4ක් වෙත යාමට. නමුත් අම්ෂිද සිල්වා සඳහා ඉඩහසර වෙන් කරන්නේ නැහැ. ඉතාමත් දක්ෂ පන්දු අද දවසේදී ආරම්භයේදී වේග පන්දයන්නෙකු වශයෙන් අම්ෂිද සිල්වා ඉතාමත් හොඳ ආරම්භයක් ලබා ගත්තොත් කියවත් නිවැරදි. ඒ වගේම පන්දුවේ දෝලන ඉතාමත් හරි ආකාරයෙන් භාවිතා කරමින් පිතිකරුවව පීඩනයට ලක් කරන ආකාරය අපට දකින්න පුළුවන් අම්ෂිද සිල්වා. පස්වන පන්දු යොමු කිරීම සඳහා සූදානම්. ගාලු කොටු පවරාන්තයේ සිට දිවෙනවා විනිසුරු පසු කරමින්. එවර ඉදිරිපාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. තුන්වන පන්දුවාරයේ තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා. අම්ෂිද සිල්වා ඉතාමත් දක්ෂ පන්දුවේමක් මෙම පන්දුවාරයේදී එක් ලකුණක් පමණයි මෙම පන්දුවාරයේදී ලබා ගත්තේ. හංසමානද සිල්වා පීඩනයට ලක් කරමින් ඔහුට ලකුණු ලබා ගැනීමට ඉඩ අවස්ථාව විවර කර දුන්නේ නැහැ. අම්ෂිද සිල්වා සූදානම් අවසාන පන්දුව යොමු කිරීම සඳහා දිවෙනවා විනිසුරු පසු කරමින්. මේ අවස්ථාවේදී නැවතත් පහරක් එල්ල කිරීමට උත්සාහ කළා. නැවතත් ඇදී යන්නේ කඩු රකින්නා වෙතටයි පන්දුව ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ යනුව තෙවන පන්දුවාරයේ නිමව දකිනවා හර්ට්ලිස් කණ්ඩායමේ නිමේ ලකුණු 9යි කඩළු 1යි හර්ට්ලිස් කණ්ඩායම. යනුව සිංහල ක්‍රීඩා විස්තර විචාරය සඳහාම අවස්ථාව ලබා දෙනවා මනුල ප්‍රමුදිත ඔබට.
Hartleys කණ්ඩායම ලකුණු 9යි කඩලු 1යි. හතරවන පන්දුවාරය යොමු කිරීම සඳහා කැඳවා තිබෙනවා සිහත් රාමනායක. ඔහු එක් කඩුලක් දවාගෙන තිබෙනවා මේ වන විට විනුජ කිරියල්ලගේ කඩුල්ලයි. මෙන්න දිවෙනවා ක්‍රීඩාගාරාන්තයේ සිට. එවර යෝකර් පන්දුවක් ලෙසින් දැඩි ඉල්ලීමක් කරනවා කඩු රකින්නා විසින්. නමුත් විනිසුරුවරයා නිහඬයි. දවියාමක් ලෙස සටහන් කරන්නේ නැහැ මෙම අවස්ථාවේදී. දෙවන පන්දුව යොමු කිරීම සඳහා සූදානම් සිහත් රාමනායක දිවෙනවා. එම අවස්ථාවේදී නැවතත් ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් සිලිමිඩෝන් කලාපයට පන්දුව දියන්නේ ලකුණක් ලබා ගැනීම සඳහා අවස්ථාවක් නැහැ. විශේෂයෙන් සඳහන් කළ යුතුයි ට්‍රික්ස් කණ්ඩායම මේ වේග පන්දුව වන්නන් ඉතාමත් හොඳින් මෙම පන්දුව වර 3 ක්‍රියාත්මක කළා. ලකුණු 9ක් පමණයි තවමත් ලබා දී තිබෙන්නේ මෙම පන්දු 20 තුලදී. සිහත් රාමනායක අද දිනේ සාර්ථක ප්‍රතිඵලත් පත් කරගත් පන්දු යවන්න දකුණත් වේග පන්දු යවන්න විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන ට්‍රික්ස් පන්දු යවන්න නිසා මේ අවස්ථාවේදී Hartleys ක්‍රීඩකයන්ට විශාල අභියෝගයක් ලබා දෙනවා. ඕමනුල මේ වන විටත් පන්දු වාර 3යි පන්දු 2ක් අවසානයේදී තවමත් ලබාගෙන තිබෙන්නේ ලකුණු 9ක් පමණයි Hartleys කණ්ඩායම. ලකුණු 10ක් පමණයි Hartleys කණ්ඩායම. හංසමාන සිල්වා නොදවී කඩුල්ලේ ක්‍රීඩා කරනවා එක් ලකුණක් ලබාගෙන. ධනංජය සිල්වා ධනංජය ලක්ෂාන් ලකුණු 2යි පන්දු 5කදී. දෙවිගිය ක්‍රීඩකයා විනුජ කිරියල්ල සිහත් රාමනායකගේ සුපිරි පන්දුවයි මහමුවේ දිවෙනවා සිහත් රාමනායක ක්‍රීඩාගාරාන්තයේ සිට. එවර කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ පන්දුව දියනවා ඩීප් කවර් කලාපයට නවතා ගන්නවා. ඒ අවසරයෙන් ලකුණු 2ක් කරා පැතිමාරු කර ගැනීම සමත් වෙනවා. එවර හංසමාන සිල්වාගේ පිත්ත ක්‍රියාත්මකයි යම් තරමකින් ලකුණු ලබා ගැනීමට උත්සාහ දරන ආකාරයක් දකින්න පුළුවන්. ඊටම හොඳ සංනිවේදනයක් පිටිකරු යුගලයේ අතර තිබෙන ආකාරය අපිට පෙනී යනවා මේ අවස්ථාවේදී. එක ලකුණු දෙකක් බවට පරිවර්තනය කරගත්තා. ඊට වේගෙන් කඩළු අතර දිවයාමක් පෙන්눔 කරනවා. ඒ අනුව මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 12යි කඩළු 1යි. සිහත් රාමනායක තමාගේ පස්වන පන්දුව යොමු කිරීමට සූදානම්. ඔහුගේ දෙවන පන්දුවාරයේ විනිසුරු පසු කරමි. ඒ වර ඉදිරිපාදයට පැන පහරක් එල්ල කරන්නේ කඩළු රකින්න අතටයි. නැවතත් පන්දුව දියන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. හංසමාන සිල්වා විශාල පහරවල් සඳහා යොමු වන ආකාරය දැක ගන්න පුළුවන්. නමුත් සිහත් රාමනායක දැඩි අභියෝගයක් එල්ල කරනවා ඔහුගේ පිත්ත හමුවේ. කෙසේ වෙතත් තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා 4 වන පන්දුවාරයේ අවසන් වීමට. සිහත් රාමනායක දිවෙනවා. පහරක් එල්ල කරන මේ අවස්ථාවේදී ඉල්ලීම් කරනවා. කෙසේ වෙතත් හානියක් නැහැ. ඒ අනුව 4 වන පන්දුවාරයේ නිමාව දකිනවා. එම අවස්ථාවේදී නිපන්දුවක් ලෙස සංඥා කරනවා විනිසුරුවරයා. ඒ අනුව ෆ්‍රී හිට් පන්දුවක් මේ අවස්ථාවේදී 3 වන පන්දුවාරයේ අවසන් පන්දුව. එක් අමතර ලකුණක් එක් වෙනවා Hartleys කණ්ඩායමේ ඉනිමට. ලකුණු 13යි කඩළු 1යි. ෆ්‍රී හිට් පන්දුව යොමු කිරීම සඳහා සූදානම් සිහත් රාමනායක. ඔහු නායකයා සමගින් යම් සාකච්ඡාවක නිරත වූ ආකාරය අපට දකින්න පුළුවන්. මෙන්න සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට ෆ්‍රී හිට් පන්දුව. හංසමාන සිල්වා එවර පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී පන්දුව දී යනවා 4 සීමාව වෙත. ලකුණු 4ක්. එම ලකුණු 4 හංසමාන සිල්වාටයි. ස්ට්‍රේට් හිට් කලාපය හරහායි පන්දුව 4 සීමාව වෙත යොමු වන්නේ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 17යි. කඩළු 1යි පන්දුව වර 4ක් අවසානයේදී Hartleys කණ්ඩායම. දමත් අලංකාර පහරක් මේ අවස්ථාවේදී හංසමාන සිල්වාගෙන්. යනුව 4 වන පන්දුවාරයේ අවසානය දකිද්දී ලකුණු 17යි එක් කඩුල්ලක් අවසානදී. හංසමාන සිල්වාගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 7යි. පන්දුව 11කදී. කෙසේ වෙතත් ඔවුන්ට ලබා දී තිබූ පීඩනය නිදහස් කිරීමක් ලෙස අපට දකින්න පුළුවන් මෙම 4 පහර. පන්දිය වන්නාට එරෙහිවයි තමත් විශිෂ්ට අයුරින් ෆ්‍රී හිට් පන්දුවට. කෙසේ වෙතත් නිපන්දුවක් යොමු කිරීම යම් තරමකින් Hartleys කණ්ඩායම වෙනුවට වාසිදායක වන්නට පුළුවන්. එම පීඩනය නැවතත් පන්දිය වන්නා වෙතට යොමු කිරීම සඳහා නායක චරිත් අසලංක කැඳවා තිබෙනවා 5 වන පන්දුවාරය යොමු කිරීම සඳහා.
දකුණත් පිටතඟ පන්දු යවනවා නායක චරිත් අසලංක ජාත්‍යන්තර අධ්‍යක්ෂකෙන් බහුල ක්‍රීඩකයා. ඒ වගේමයි 2020 ලෝක කුසලානයි ශ්‍රී ලංකාව වෙනුවෙන් වැඩිම ලකුණුලාභියා. පන්දු යැවීමෙන් ඔහුට විශාල කාර්යභාරයක් ඉටු කළ හැකි දකුණතින් දක පන්දු යවන ක්‍රීඩකයෙක් ලෙස. කෙසේ වෙතත් හර්ට්ලීස් ඉනිමේ 5 වන පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ. කෙසේ වෙතත් ලකුණු තත්ත්වයේ ලකුණු 17යි කඩලු 1යි. හංසමාන සිල්වා සමගින් නායක ධනංජය ලක්ෂාන් පිටියේ රැඳී සිටින්නේ. චරිත් අසලංක අවස්ථාවේ කොටු පවරන්තේ සිට විනිසුරුපතු කරමින් පන්දුව. ඒකවත් පහරකට යනවා නමුත් පිටේ නොදුණු පන්දුවක් කෙලිම කඩළු රකින්න ක්‍රීඩක වෙන්න වෙත. එම අවස්ථාවේදී ධනංජය ලක්ෂාන් නායකයා පහරකට උත්සාහ කළා නමුත් ඊටම දක්ෂ පන්දු වීමක් චරිත් අසලංක දෙවන පන්දුවේ වර රිවර්ස් ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දුව දියනවා ලොං ස්ටොප් කලාපෙන් හතරේ සීමාවසලදී රැකගෙන නැවතත් පන්දු යොමු කරනවා කඩු රකින්නා වෙතටයි අවසරයෙන් ලකුණු දෙකක් කරා පැතිමාරු කරගෙන සමත් වෙනවා ධනංජය ලක්ෂාන්. ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 4යි. අවස්ථාවේදී අපිට දැක ගැනීමට පුළුවන් ට්‍රික්ස් කණ්ඩායමේ හර්ට්ලිස් කණ්ඩායමේ නායකයාට එරෙහිව ට්‍රික්ස් කණ්ඩායමේ නායක චරිත් අසලංක කියන පන්දුව ඉරිපාදී ආරක්ෂක පහරක් එල්ල කරනවා. දිනනවා එක ලකුණක් සඳහා පිටිකරුවන් යුගලේ පැතිමාරු කර ගන්නවා යනුව. ඒ ලකුණ ධනංජය සිල්වාට ධනංජය ලක්ෂාන්ට යනුව මුල් ලකුණු සංඛ්‍යාව හර්ට්ලිස් කණ්ඩායමේ ලකුණු 20යි පන්දු වාර 4යි පන්දු 4ක් අවසානයේදී. හතරවන පන්දුව යොමු කිරීම සඳහා එම අවස්ථාවේදී ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දුව දියනවා මිඩ් විකට් කලාපයට එක් ලකුණක් සඳහා පමණයි පැතිමාරු කරගන්නේ. අවසාන පන්දුව පස්වන පන්දු වාරයේදී පන්දු රැකීමේ දුර්වලතාවයක් එක් ලකුණක් ඒ අවසරයෙන් ලබා ගැනීමට සමත් වෙනවා. එම ලකුණ ධනංජය ලක්ෂාන් නායකයා 8යි. යානුව පස්වන පන්දු වාරයේ නිමව දකිනවා. සමාවෙන්න අවසන් පන්දුව පස්වෙනි පන්දු වාරයේ හංසමාන සිල්වා සූදානම් පිටිකරණාන්තයේ සිට චරිත් අසලංක දිවෙනවා. එම අවස්ථාවේදී එක් ලකුණක් කරා ඉක්මනින් ප්‍රතිමාරු කරගන්නවා. දුවද්දී දැවියාමකට හසු කර ගැනීමට අවස්ථාවක් නැහැ. කඩුල්ල වෙත නිසි ආකාරව පන්දු යොමු කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ මේ අවස්ථාවේදී. අනුව පන්දු වාර 5ක් අවසානයේදී හර්ට්ලිස් කණ්ඩායම එක් කඩුල්ලක් දැවී ලකුණු 23යි. රවිෂ්කේෂාර කැඳවා තිබෙනවා පන්දු යැවීම සඳහා. අවසන් පන්දු වාරයේ පවර් ප්ලේ පන්දු වාරයේ එක් ලකුණක් සඳහා ඉක්මනින් ප්‍රතිමාරු කරගන්නවා රවිෂ්ක විජේසිරි. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 24යි කඩුලක් දැවී හර්ට්ලිස් කණ්ඩායම පන්දු වාර 5යි පන්දු 1ක් අවසානයේ. වමත් පාදක පන්දු යවන්න රවිෂ්ක විජේසිරි මේ අවස්ථාවේදී. නායක ධනංජය ලක්ෂාන්ට එරෙහිව පන්දු යවන්නේ ඔහු. දෙවන පන්දුව 6 වන පන්දු වාරයේ
මෙන්න දිවෙනවා. එවර ඉදිරිපාදයට පැන පහරක් එල්ල කරන්නේ එම අවස්ථාවේදී රැක ගන්නවා උඩ පන්දුවක් ලෙසින් දැවි යනවා යනුව ධනංජය ලක්ෂාන් නායකයා රවිෂ්ක විජේසිරි යොමු කළ දෙවන පන්දුව හමුවේ සිලිමිඩෝෆ් කලාපයේ ක්‍රීඩකයාට උඩ පන්දුවක් ලෙසින් ලබා දෙමින් යනුව මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 23යි කඩුළු 2යි. මේ අවස්ථාවේදී චරිත් අසලංකගෙන් විශිෂ්ට උඩ පන්දුවක් ධනංජය ලක්ෂාන්ගේ උඩ පන්දුව දබා ගැනීමත් සමග යනුව ට්‍රික්ස් කණ්ඩායමේ නායක ධනංජය ලක්ෂාන් දැවි යනවා මුළු ලකුණු සංඛ්‍යාව හාර්ට්ලිස් කණ්ඩායමේ නායක ධනංජය ලක්ෂාන් දැවි යනවා චරිත් අසලංක අතර උඩ පන්දුවක් ලබා දෙමින් ලකුණු 23යි කඩුළු 2යි. විශාල පීඩනයක් හර්ට්ලිස් කණ්ඩායමට ලකුණු 101ක් පමණයි රැස් කර ගැනීමට තිබෙන්නේ ජයග්‍රහණයේ සඳහන්. නමුත් ට්‍රික්ස් කණ්ඩායමේ පන්දු යවන්නන් මේ වන විට ඔවුන්ව ග්‍රහණයට ලක් කරගෙන ඇති ආකාරයයි. ලකුණු 24යි කඩලු 1යි හර්ට්ලිස් කණ්ඩායමේ මුළු ලකුණු සංඛ්‍යාව කඩලු 2ක් දැවි ගොස් අවසන් මේ වන විටත් කෙසේ වෙතත් නායක ධනංජය ලක්ෂාන් ඉතාමත් හොඳ උඩ පන්දුවක් නායක චරිත් අසලංකගෙන් කෙසේ වෙතත් මේ වන විට දැඩි පීඩනයකට පත්ව සිටිනවා. පන්දු වාර 5යි පන්දු 2ක් අවසානයේදී ලකුණු 24යි කඩලු 2යි අවසාන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ පවර් ප්ලේ පන්දු වාර 6 ඇතුළත. ඉදිරිපාදයේ ආරක්ෂක පහරක් එල්ල කරන මේ අවස්ථාවේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. දිලුම් සුදීර නවක පිතිකරුවා ලෙසින් පිටියට පිවිස තිබෙනවා. අවස්ථාවේදී පහරක් එල්ල කරනවා එක් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා. ඩිප් කවර් කලාපයට පන්දු වැදී යන්නේ. එම ලකුණ දිලුම් සුදීරට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 25යි කඩලු 2යි. ඒ අනුව 6 වන පන්දු වාරයේ නිමාව දකිනවා. පවර් ප්ලේ පන්දු වාර 6 නිමාව දකිනවා ලකුණු 25යි කඩලු 2යි. සාර්ථක පන්දු වාරයක් කොමත් පාදක පන්දු යවන්න රවිෂ්ක විජේසිරිගෙන් කඩුල්ලක් දවාගත් සාර්ථක පන්දු වාරයක් මේ අවස්ථාවේදී. නිමාව දකිනවා පවර් ප්ලේ පන්දු වාර 6. කෙසේ වෙතත් පළමු පන්දු වාර 6 තුලදී වැඩි වාසියක් කරගන්නේ ට්‍රික්ස් කණ්ඩායමේ පන්දු යවන්නන් ලකුණු 25ක් පමණයි රැස් කර ගැනීමට හැකියාව ලැබෙන්නේ මේ පන්දු වාර 6 තුලදී. කෙසේ වෙතත් එම පන්දු වාර 6 තුලදී තමයි විශේෂයෙන් පිතිකරුවන් වැඩියෙන් ප්‍රහාර එල්ල කිරීමට උත්සාහ දරන්නේ. මොකද යාර 30 සීමාවෙන් එපිට රැඳවිය හැකි ක්‍රීඩකින් දෙදෙනෙක් පමණයි. කෙසේ වෙතත් ඔවුන්ට එම වාසිය ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ නැහැ. නාලක ජයවර්ධන කඳවා තිබෙනවා පන්දු යවීම සඳහා එම අවස්ථාවේදී පැල් ස්වීප් පහරක් ඩිල් ස්කූප් පහරක් එල්ල කරන්නේ ලකුණු 2ක් කරා ඉක්මනින් ප්‍රතිමාරු වෙනවා. ලකුණු 2යි දුවද්දී දවා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ කළු රකින්නාහට. දඟ පන්දු යවන්න වමතින් දඟ පන්දු යවන ක්‍රීඩකයෙක් නාලක ජයවර්ධන සූදානම් දෙවන පන්දු යොමු කිරීම සඳහා. දිලුම් සුදීර සූදානම් පිතිකරණාන්තයේ සිට පන්දුවර පහර දීම සඳහා. මෙන්න දිවෙන
නාලක ජයවර්ධන සූදානම් කොටු පවරන්තයේ සිට. මෙන්න පන්දුව. එවර පසුපාදයට ගොස් පහරක් එල්ල කරන්නේ සිලිමිලොෆ් කලාපයේ ක්‍රීඩකයාට රැක ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. අවසරයෙන් එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 28යි කඩලු දෙකක් දෙවේදී හාට්ලිස් කණ්ඩායම. තුන්වන පන්දුව ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. පන්දුව යවන්න අතටම පන්දුව දියන්නේ. හතරවන පන්දුව ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. හොඳ පන්දු රැකීමක් මේ අවස්ථාවේදී නිසකේම ලකුණක් වළක්වා ගත්තා තම කණ්ඩායම වෙනුවෙන්. යනුව හාට්ලිස් කණ්ඩායම ලකුණු 28යි. විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි මනුල ලකුණු 101ක් වැනි පහසු ඉලක්කයක් ලබා ගැනීම සඳහා හාට්ලිස් කණ්ඩායමට පන්දු වාර 20ක් තිබෙනවා. නමුත් ට්‍රික්ස් කණ්ඩායම මේ පන්දු යවන්නන් මේ වන විට ඔවුන්ව තම ග්‍රහණයට ලක් කරගෙන ඇති ආකාරය දකින්න පුළුවන්. විශේෂයෙන් වේග පන්දු යවන්නන් පළමු පන්දු වාර 5 තුලදී තමත් සුළු ලකුණු ප්‍රමාණයක් පමණයි ලබා දුන්නේ. කඩලු දෙකක් දැවී ගියා හාට්ලිස් කණ්ඩායමේ. ඔව් ජනොත් අපගෙන් බහුල අම්ජිත් සිල්වා සමගින් සිහත් රාමනායක හොඳ අභියෝගයක් ලබා දුන්නා හාට්ලිස් පිටිකරුවන්ට. ඒ අනුව 7 වන පන්දු වාරයේ නිමාව දකිනවා. ලකුණු 29 කඩලු දෙකයි හාට්ලිස් කණ්ඩායම. තවමත් 4 පහරවල් දෙකක් පමණයි මෙම ඉනිම තුලදී එල්ල වී තිබෙන්නේ හාට්ලිස් පිටිකරුවන්ගෙන්. වැඩිම ලකුණු ලාභියා හංසමාන සිල්වා නොදවී කඩුල්ලේ රැඳී සිටිනවා. ලකුණු 11ක් ලබාගෙන පන්දු 17ක් තුලදී අනෙක් අන්තයේ දිලුම් සුදීර ලකුණු 4යි පන්දු 7කදී. දවේගේ ක්‍රීඩකයන් වෙනුජ කිරියල්ල දවේගේ රවිෂ්ක විජේසිරි අතට උඩ පන්දුවක් ලබා දෙමින් සිහත් රාමනායකගේ පන්දුවකට ඔහු පන්දු 9කට මුහුණ දෙයි ලකුණු 5ක් රැස් කරා. තවත් නායක ධනංජය ලක්ෂාන් දවේගේ පන්දු 10කට මුහුණ දෙමින් ලකුණු 6ක් ලබා ගැනීමෙන් චරිත් අසලංක අතට උඩ පන්දුවක් ලබා දෙමින් රවිෂ්ක විජේසිරිගේ පන්දුවකට. රවිෂ්ක විජේසිරි කැඳවා තිබෙනවා 8 වන පන්දු වාරය යොමු කිරීම සඳහා. මෙන්න පන්දුව. එවර නිදල්ලේ යමට ඉඩ හරිනවා පන්දුව. වමතින් දඟ පන්දු යවන ක්‍රීඩකයා. දෙවන පන්දු යොමු කිරීම සඳහා සූදානම් ක්‍රීඩාකාරාන්තයේ සිට ඉදිරිපාදයට පැමිණෙන අවස්ථාවේදී ස්ටම්ප් කිරීමක් කරනවා. නමුත් විනිසුරුවරයා තම තීරණය ලබා දුන්නේ නැහැ. හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී වමත් පාදක පන්දු යවන ක්‍රීඩක කඩුලක් දවාගත් ක්‍රීඩකයා රවිෂ්ක විජේසිරි. ඉදිරිපාදයට පැමිණ පාරක් එල්ල කිරීමට උත්සාහ කළේ. කෙසේ වෙතත් කඩුළු රකින්න අතට පන්දු ඇදී යන්නේ පිටේ නොදැවටි. නමුත් කඩුල්ලක් ලෙස සටහන් වන්නේ නැහැය. වෙන පන්දුව නැවත ලෙඩ් කට් පහරක් එල්ල කරන්නේ නැවතත් කඩුළු රකින්න අතට පන්දු ඇදී යන්න. අපේ දුටුවා මෙම පන්දු වාර කිහිපයේදීම කඩුළු රකින්නාට සුවිශේෂී කාර්යභාරයක් ඉටු වී තිබෙනවා. විශේෂයෙන් දක පන්දු යවන්නන් සහ වේග පන්දු යවන්නන් පන්දුවේ සීමයි තමත් හොඳින් භාවිතා කරමින් එම අවස්ථාවේදී නැවතත් ලේට් කට් පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පන්දු ඇදී යනවා ඩීප් පොයින්ට් කලාපයට. තමත් ලකුණු සංඛ්‍යාව ලකුණු 29යි කඩලු 2යි. පස්වන පන්දු යොමු කිරීම සඳහා සූදානම් රවිෂ්ක විජේසිරි. එවර පහරක් එල්ල කරනවා. පන්දු ඇදී යනවා 4 සීමාව වෙත. නවත්වා ගැනීමට හැකියාවක් නැහැ. ලකුණු 4ක් හර්ට්ලිස් කණ්ඩායම ඉනිමට අලංකාර කට් පහරක් මේ අවස්ථාවේදී තාක්ෂණයෙන් පිරිපුන් පහරක් කිව්වොත් නිවැරදි. යනුව මුළු ලකුණු සංඛ්‍යාව හාට්ලිස් කණ්ඩායම කඩලු දෙකක් දැවී තිබෙදී ලකුණු 33යි මේ අවස්ථාවේදී. තුන්වන 4 පහර එල්ල කරන්නේ මෙම හාට්ලිස් කණ්ඩායම ඉනිමේදී. අවසාන පන්දුව. මේ අවස්ථාවේදී ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් නැවතත් ඇදී යන්නේ පන්දුව කඩුළු රකින්නා වෙතටයි. ඒ අනුව 8 වන පන්දු වාරයේ නිමව දකිනවා. ලකුණු 33යි කඩුළු 2යි හර්ට්ලිස් කණ්ඩායම. තවත් ලකුණු 78ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා ඔවුන්ට. හර්ට්ලිස් කණ්ඩායමට ජයග්‍රහණ උදෙසා තවත් පන්දු 76කින් ලකුණු 72ක් අවශ්‍යයි. ට්‍රික්ස් කණ්ඩායම ලබා දුන් ලකුණු 100 ඉලක්කය පසු කර යාමට නම්
නාලක ජයවර්ධන කැඳවා තිබෙනවා තරගයේ නවවන පන්දු වාරය ක්‍රියාත්මක කිරීමට සඳහා. මෙන්න දෙවන පන්දුව. එවර පසුපාදයට ගොස් පහරක් එල්ල කරන්න ඩීප් කවර් කලාපයට පන්දුව ඇදී යනවා. එක් ලකුණක් පමණයි අවසරයෙන් ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 34යි හර්ට්ලිස් කණ්ඩායම. මෙන්න දිවෙනවා පන්දු යැවීමට. ඉදිරි පාදයට පැමිණ පහරක් එල්ල කරන්නේ මේ අවස්ථාවේදී පන්දුව ඇදී යනවා ලොං ඔන් කලාපයට එක් ලකුණයි. අවස්ථාවේදී කට් පහරක් එල්ල කරමින් ෆයින් ලෙග් කලාපයට පන්දු ඇදී ෂෝට් ෆයින් ලෙග් කලාපයට පන්දු ඇදී යනවා. එක් ලකුණක් ලබා ගන්නවායි තමත් ඉක්මන් ලකුණක්. ෂෝට් ෆයින් ලෙග් කලාපයේ වර යම්කිසි පන්දු රැකීමේ දුර්වලතාවයක් පෙන්눔 කරා. කෙසේ වෙතත් නාලක ජයවර්ධන එවර ස්ලොක් ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දු ඇදී යනවා ලොං ලෙග් කලාපයට. එක් ලකුණක් පමණයි අවස්ථාවේදී ලබා ගන්නේ. යනවා පන්දු වාර 9ක් අවසාන පන්දුව. පහරක් එල්ල කරනවා. එම අවස්ථාවෙන් එක් ලකුණක් කරා පැති මාරු වෙනවා. ලොං ඔෆ් කලාපයට පන්දුව ඇදී යන්නේ. කවර් ඩ්‍රයිව් පහරක්. ඒ අනුව නවන පන්දු වාරයේ නිමාව දකිනවා යනුව ලකුණු 38යි මේ අවස්ථාවේදී හාර්ට්ලිස් කණ්ඩායම කඩලු දෙකක් පමණක් දෙවි තිබියදී දෙවිගේ ක්‍රීඩකයන් නැවතත් මතක් කරනවා විනුජ කිරියල්ලා දෙවිගේ රවිෂ්ක විජේසීර අතර උඩ පන්දුවක් ලබා දෙමින් සිහත් රාමනායකගේ පන්දුවකට ඔහු ලකුණු 5ක් ලබා ගත්තා පන්දු 9කදී. ඉන්පසුව නායක ධනංජය ලක්ෂාන් දෙවිගේ චරිත අසලංක අතර උඩ පන්දුවක් ලබා දෙමින් රවිෂ්ක විජේසීරගේ පන්දුවකට ඔහු ලකුණු 6ක් ලබා ගත්තා පන්දු 10ක් තුලදී. හංසමාන සිල්වා සමගින් දිලුම් සුදීර මේ වන විට ක්‍රීඩා කරන්නේ පිටියේ. කෙසේ වෙතත් හංසමාන සිල්වා ආරම්භක පිතිකරුවා ලෙස පැමිණ පන්දු 25කදී ලකුණු 17ක් ලබාගෙන ආරක්ෂාකාරීනිමක් ක්‍රීඩා කරනවා. අනෙක් අන්තයෙන් දිලුම් සුදීර ඔහුට අනගි සහායක් ලබා දෙනවා මෙම ඉලක්කය සපුරා ගැනීම සඳහා. රවිෂ්ක විජේසිරි කැඳවා තිබෙනවා තරගයේ 10 වන පන්දු වාරය යමු කිරීම සඳහා. පළමු පන්දුව ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පන්දුවනි දැල්ලේ හරින මේ අවස්ථාවේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන රවිෂ්ක විජේසිරි හොඳ පන්දු යැවීමක නිරත වෙනවා මේ අවස්ථාවේදී රවිෂ්ක විජේසිරි කඩුලක් දවාගත් ක්‍රීඩකයා. එම අවස්ථාවේදී රිවර්ස් ස්වීප් පහරක් එල්ල කරන්නේ උඩ පන්දුවක් රැසින් රැක ගන්නවා. එම අවස්ථාවේදී දවියමක් ලෙස සටහන් කරනවා විනිසුරුවරයා විසින්. යනුව හාර්ට්ලිස් කණ්ඩායමේ තුන්වන කඩුල්ල යාවෙන් විද වැටෙන්නේ රවිෂ්ක විජේසිරිගේ පන්දුවකට. කඩු රකින්නා අතර උඩ පන්දුවක් ලබා දෙමින් දිලුම් සුදීර දෙවිගේ පිතිකරුවා එම අවස්ථාවේදී රිවර්ස් ස්වීප් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ. පිටේ ඉහළ අග්‍රයේ වැඩි පන්දුව ඇදී යනවා කඩු රකින්නා වෙතට උඩ පන්දුවක් ලෙසින්. ඉතාමත් පහසු උඩ පන්දුවක් කඩු රකින්නාට. ඒ අනුව තුන්වන කඩුල්ල විඳ වැටෙනවා හර්ට්ලිස් කණ්ඩායම ඉනිමේ. රවිෂ්ක විජේසිරි නැවතත් සාර්ථක ප්‍රතිඵලත් පත් කර ගන්නවා. වමත් පාදක පන්දු යවන්න. කඩුළු දෙකක් ලබාගෙන තිබෙනවා මේ අවස්ථාවේදී. අවශ්‍යම කඩුළු දෙකක් දිලුම් සුදීරගේ කඩුල්ල සහ නායක ධනංජය ලක්ෂාන්ගේ කඩුල්ල. ඒ වගේමයි මනුල සඳහන් කළ යුතුයි ට්‍රික්ස් කණ්ඩායමම ලකුණු 101ක ඉලක්කය වෙනුවෙන් ඉතාමත් හොඳ තරගයක් ලබා දෙන ආකාරය අපට දකින්න පුළුවන්. නායක චරිත අසලංක පන්දු යවන්නන් මනාව යොදා ගනිමින් හාර්ට්ලිස් කණ්ඩායමේ ඉනිම මෙවන විට ග්‍රහණයට හසු කරගෙන ඇති ආකාරය අපට දැක ගන්න පුළුවන්. කඩුළු 3ක් දැවී ගොස් අවසන් 10 වන පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ මේ මොහොතේදී. මුල් ලකුණු සංඛ්‍යාව හාර්ට්ලිස් කණ්ඩායමේ ඉනිමේ ලකුණු 38යි 3 වන කඩුල්ල දැවී යද්දී
හාර්ට්ලිස් කණ්ඩායමේ කඩු ලකුණු ක්‍රීඩක ජනිත් කෞශල් මේ අවස්ථාවේදී පිතිකරණයට පැමිණ සිටිනවා. දකුණත් පිතිකරු ජනිත් කෞශල් පළමු පන්දුව නිදැල්ලේ යමට ඉඩහරිනවා. ජනිත් රවිෂ්ක විජේසිරි සූදානම්. නැවතත් එම පන්දුවත් නිදැල්ලේ යමට ඉඩහරිනවා. කඩු රකින්නා වෙතටයි පන්දුව යොමු වන්නේ. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. රවිෂ්ක විජේසිරි තමත් හොඳ පන්දුවාරයක්. ඔහුගේ තෙවන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ. එම අවස්ථාවේදී ඉදිරිපාද ආරක්ෂක පහේ පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. යනුව නිලකුණු පන්දුවාරයක් වාර්තා කරනවා රවිෂ්ක විජේසිරි. ඉතාමත් සාර්ථක පන්දු යවන්නෙක් ලෙස සටහන් කරන්න පුළුවන් අද තරගයේදී. කඩලු දෙකක් දවාගත් පන්දු යවන්න නිලකුණු පන්දුවාරයත් සමග ඒ සමගින් හාර්ට්ලිස් කණ්ඩායම පන්දුවාර 10ක් අවසනදී ලකුණු 38යි. ලකුණු පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පැත්කෙන් රටක් හැඩ කළ හැඩක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank celebrating. Very good morning to all of you. There's change in commentary now to English commentary. So we see now the Hartleys about to bat. This innings 10 overs has already gone. Tries a sweep shot straight to the man at the boundary. And today it seems like a perfect condition to bat and to bowl as well. So Hartleys are now need a simple run chase here. Let's see what they can bring. Again a sweep shot straight to the man at the boundary. Tisat. Yep, good morning Anup, good morning everyone watching. We had an excellent day of cricket yesterday. Samuels got over the line in the first two matches. Now I've got the second half of this third match of RCL2. So the Triggs applying a little bit of pressure, not letting the Hartleys get away with the run chase because the 100 is not a huge total to chase. Swept away, just a single. Now the Hartleys are 41 for the loss of 3 wickets in 10.4 overs, and current run rate is at 3.84. Again goes for a shot but straight to the man. So the Hartleys really have to be smart with their run chase right now because they don't really have a huge total to chase. Just 100 shouldn't be very hard. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පැත්කෙන් රටක් හැඩ කළ හැඩක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank celebrating 60 years of empowerment. We've got a change of bowling. Chamat Dilsara from the Gold City end. Again tries for a shot but straight to the keeper. Swing and a miss. Leg spinners have been so successful in international cricket as well, in T20s especially, with their variations. Leg spin wrong-uns. That's what Chamat Dilsara will be trying right now. Again goes for a shot
and straight to the man at the boundary, and a quick single here. The Hartleys are 44 for the loss of 3 wickets and a simple run chase of 101. But the Triggs are still in the game, getting 3 wickets early, and let's see if the Triggs can pull this one through, or let's see if Hartleys would win this. Here's Chamath again. It's a wide delivery called by the umpire. So every run is important for the Triggs right now to protect, because, as I said earlier, not a huge chase for the Hartleys. They only need 57 from 52 balls. Not the hugest of run chasers, but anything could happen in cricket. Here's Chamath again. Goes for a shot and straight to long on. So the Hartleys should just keep this going, tick the runs over through singles and not take many risks, because at the moment it isn't necessary for them. Yes, and speaking about the run rate, the current run rate is actually 4. The required run rate is 6.47. So the Triggs has done a brilliant job in maintaining a lower run required per over. Here's Chamath again. Defensive shot off the back foot. Again to the man and a quick single. So we can't say the Triggs are still not in the game, because they have taken 3 early wickets and are doing great in the field as well as bowling, in a bowling perspective. Yes, certainly, Anuk. The Triggs have been really good keeping the run rate down, just holding a tight length and line. So that's the end of the over. It's 47 for 3. Venora, solution providers for an energized world. This time goes straight, goes for the boundary from Janit Kaushal. A shot was on the length and just hit down the ground and goes for 4 runs. Yeah, shimmy down the wicket. Nalaka Jayawardena giving a little bit of flight to the ball, and Janit Kaushal took the opportunity to go down the ground. Brilliant shot. With that shot, the Hartleys goes for the 50-run mark, goes past the 50-run mark. Here's Nalaka again. Sweep shot. And goes for the boundary again. 2 fours in a row here. And a misfield causes the Hartleys an important 4 runs. Yeah, you could say that Janit Kaushal making sure he's taking use of the field placements on the boundary, because no one behind the keeper, no deep fine leg or deep third man. So he'll be trying to access that area that the fielders aren't in. Yes, it's Hansamana De Silva batting here. 26, not out with 3 fours. Here's Nalaka again. In a defensive shot, and Nalaka fielding from his own bowling and getting a quick single. So just a question for you, Anuk. What do you think the Triggs should do right now? Because not a lot of runs to protect. So should they go for an attacking field, put some fielders inside the 30-yard circle, a little bit more fielders? Yes, I think that would be the perfect option here, because Peel and Court, as we just said, they have gone an attacking field and chips the ball straight to Nalaka, and a whopping catch from his own bowling. Just held up in the pitch, and Hansamana De Silva just tried to flick it away.
Sorry, not Hansamane. It was Janet Kaushal who has to go. Just trying to flick it away. Just held up in the pitch and leading edge to the ball. A simple catch in the end. So that's what the Triggs should try to do right now, to take as much wickets as possible, because wickets is the only way they're going to win this match. Yes, I agree, Tisat, especially because having an attacking field, Triggs must not let the Hartleys get those easy singles and doubles at this stage. Putting the pressure and getting wickets is the only way to go here. Now the Hartleys need 45 runs off 43 balls, and again Hartleys, as in the last match of Hartleys which was held yesterday, they didn't have a solid partnership between two batsmen, so here's a chance for them to have a solid partnership. Tisat. Yeah, absolutely. That's really what they require, a solid partnership. Hansamana De Silva already in, faced 35 balls, so he'll understand what the conditions are, because it's kind of helping the spinners at the moment. Appeal for LBW, and the umpire is not moved. They were pretty adamant there, the Triggs fielders. Again, this is what they need. And the end of the over, Hartleys is 56 for 4. So the new batsman into the crease is Sandud Mendes, and again a very handy player for the Hartleys, proven once. Let's see if he can contribute to this run chase. Chamat again from the city end. That's an amazing shot, and again goes for 4, just too short for the batsman, and pulls it away for 4 runs. Yeah, just a little too short and punished by the batsman. Just not what they needed. The Triggs runs are of utmost importance to them to protect. Yes, as you all know, the first innings of this match was played yesterday evening, and it was a poor performance by the Triggs batting. This time again, goes straight to the long on and grabs 2 runs for the team. So the required run rate now at below 6, so they just need to run a ball, so not worth taking any risks getting Hansamana De Silva out as any player. Again goes just a single. Yeah, single. And as I was saying, the last innings was played yesterday, and the overall performance was not too bad, but we must mention the last wicket partnership of nearly getting close to 30 odd runs from Manu Jadulnet and Siat for the last wicket partnership. So like that, the Hartleys must build up a solid partnership this time to win this run chase. Here's Chamat again. Cut off by the sweeper. Just a single called back by the batsman at the 9th striker's end. As I said earlier, no fielders behind the keeper at the moment, so the batsman might try going for a paddle sweep or maybe a late cut, because third man and fine leg are up. Exactly, and another ball goes straight to the fielder again. No runs, dot balls. So this is exactly what the Triggs needed. Keep the dot balls coming and building up the pressure needed for the Triggs.
Goes again. Sort of a cut shot. Comes back for 2. And it's a run out. Poor running between the wickets by the batsman. And that was really unnecessary, Tisat. Yep, an unnecessary risk taken by the Hartleys, and they pay for it. Brilliant fielding. I think it was a direct hit. Yeah. So no chance for the batsman. He has to go. It's a direct hit. Brilliant fielding in the outfield. Just came in and threw the ball and hit the wicket before the batsman could ever come close to the line, to the crease. So the batsman leaves. So Sandun Mendis was the batsman who got out just now. Now the Triggs are back in the game. 65 for 5 in 14 overs. පැතුම් සුළගේ මුල්ලු දිවියම සතුට දෝතින් දරා මගේ වෙන්න ඔබ වාස සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. So Charita Salanka going bowling. Again goes for a paddle sweep sort of shot and given wide by the umpire. This time straight to the field at cover position. So the new batsman in is Thamidu Pradeepta. Plays in the under 17 team for Richmond College. Certain good prospect for Richmond College and the national level as well. No single there. So now the Hartleys need 35 runs off 35 balls. And Charita Salanka coming in for his second over on the fourth end. This time again cries for appeal but given by the umpire. So in T20s, spinners tend to throw down flat deliveries, not flight it up a lot. But yeah, it's sometimes worth the risk. Is it a drop catch? Not sure about that. The keeper with a certain juggling act just past the bat, I think that was. So living in danger right now, the Hartleys batsman. Yes, sir. Wicket or two here would be great for the Triggs. Here comes Charit. Again, a swing and a miss. Goes outside the edge of the batsman. Thamidu Pradeep doesn't seem to be picking the arm ball from Charita Salanka. This time again goes straight to the field at the boundary and get 1 run off Charit, the final over of Charit. The over of Charita Salanka. සූටික්කායක්ද මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න
We are back live, folks. So another spin bowler coming in to bowl from the city end for the Triggs. The Triggs Hartleys are 67 for the loss of 5 wickets after 15th over. So this is the dead overs and they have to strike hard to get some runs and win this match. Again, sweep shot straight to the man at the boundary. Yeah, you saw in a previous test match I saw Joe Root getting a double 100 in goal. He used the sweep really effectively. So yeah, the batsman using the sweep shot against the spinners at a risk-free shot at the moment because no variable bounce. There's a lofted shot, but the batsman scatter away for a single, quick single here. And this is exactly what Hartleys need, but for the Triggs, cannot afford these simple runs. They need to get a wicket or two, or maybe put some pressure for the Hartleys batsmen. Again goes for the sweep shot this time. Not executed perfectly. So there's only 33 runs from 29 bowls, but I reckon looking at the pitch, how the bowl's behaving, it's not going to be very easy runs for the Hartleys at the moment because the batsmen are finding it hard to find the middle of the bat. Yes, I agree. And this time again, the batsman. So the sweep shot has become very effective, as we can see from yesterday's matches and today's first match here. Sweep shot, most batsmen trying for the sweep shot because that is one of the easiest ways to get a couple of runs and goes for 4s or 6s if they get it right. Again goes for a sweep shot, didn't middle it but goes for a quick turn. Yeah, the batsmen tending to go frequently going to the sweep shot. So maybe Charita Salanka will be... So unfortunately a free hit for the Triggs, so good for Hartleys. Let's see what he can do. Cuts the ball and straight to the man in the boundary, goes for 2 runs and finally get there comfortably by the batsman. Good bowling by the bowler, not giving 4s or 6s in the free hit, just giving 2 runs for the batsman of Hartleys. There's an added amount of pressure when a no ball is bowled from a bowler, the free hit. He goes straight to the man. Just a single again, sorry Anu.
So Charita Salanka continues from the goal fort end. Goes for a defensive shot and a quick singer. And the batsmen switch their sides. And speaking about Charita Salanka, he has bowled beautifully today in today's match. This is his third over and only given 9 runs so far. Yep, certainly he's found a better rhythm today rather than yesterday, finding his lengths and lines perfectly in the morning. Flicks away, no run there. So just from the Triggs point of view, not enough runs on the scorecard. For them, the biggest problem is that, but they've performed really well with the ball. They've kept the Hartleys down. They haven't let them break loose like the Samuels did in the second match, as I recall. Yes. They just ran away with it. Sitara Gimhan with an incredible innings of 83. Here's Charit again. Goes very as an aggressive shot and straight to the man at the boundary. I think Charita Salanka got his hand to it, and the ball slowed down while it went to the boundary fielder. Yeah, maybe it's time for Charita Salanka to maybe take a risk now, because it's coming down to the final overs. The batsmen only need a run a ball. Again, a shot down to the man at the boundary. So that's the end of the over. It's 77 for 5. අසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා පියු ටීවී සහ පියු ටීවී Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක සබැඳියාව. So we're back live, folks, and Manuja Dulnet, I believe, is bowling from the city end again. Goes for defensive shot straight to the bowler. So Charita Salanka goes back to the experience of Ravishka Vijayasiri from the goal city end. 3 overs to go. So 17 balls to go now, 23 runs needed. So the required rate just going up, not uncomfortably a lot for the Hartleys, but going up a little bit, which will help the Triggs at the moment. Yes, Triggs have done brilliantly in the field, and also the bowling has been great from the Triggs point of view, keeping their batsmen at a lower run rate. Ravishka Vijayasiri bowling from the city end got 2 wickets, and it's been quite brilliant bowling from him today. Again, quick single as the batsmen switch their sides. Yes, I was saying earlier, maybe it's time that they went for a more attacking field set. Just bring in some fielders from the boundary into the 30-yard circle, because the Hartleys batsmen right now are happy to milk around the runs, get the singles that are available from the vacant spaces. Yes, exactly. Isatan again goes straight to the man at the boundary, and Ansamana is 46, so he has been literally the backbone for the Hartleys innings, keeping the run chase solid, and no runs for the Hartleys there in that delivery.
Again, a defensive shot. And the Hartleys grab a quick single. That's the end of the over. Hartleys 81 for 5. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පැත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. Venora, solution providers. Charit Tasalanka for his final over. The penultimate over brings himself on. Slog sweep. Didn't connect perfectly, just a single. And again, Hansaman De Silva on strike here. So again, brilliant fielding here and a mix-up, but manages it. The Hartleys, they couldn't afford here a wicket, but there was a slight mix-up between the two batsmen and the fielders in the Triggs team, but couldn't convert it into a wicket. Yeah, brilliant fielding there at short mid-wicket. Just not able to throw it on, just a flick, backhand flick onto the stumps, but the bowler wasn't there to take the bails off. So Hansamana survives for another delivery, goes for the reverse sweep, trying to be inventive. The only one is affordable for the Hartleys. Now the required run rate is bumped up for 10 per over and current is 4. So the Hartleys should try to bump up their game here. As I said, that goes for an aggressive shot but straight to the man. Wow, the Triggs have brought this match back excellently. I even thought that the match would be gone with Hansamana De Silva. This time, gone very high and straight to the man. And that's a wicket for the Triggs. And what a way to go back to the pavilion. Yeah, good catch taken at long off. He had to do that. He had to take a risk. The required run rate over 10 runs and over now. 12 runs and over, so he had to go to the boundary. Top edge there. Good bowling from Charit Tasalanka holding his line. And wicket goes down. Hansamana De Silva is still at the strike. Yes, and while Hansamana remains on the crease, පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පැත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation.
So Amshi De Silva is back for the final over of the game. 15 needed of the final over for the Hartleys to grab a win. And in the last ball and the last delivery, Hansamana De Silva brought up his 50 of 52 deliveries. So he's the man who can try and take the Hartleys home right now, but it's a long mountain to climb. Yes, Tisat Amshi De Silva, Charita Sananka going for his very experienced man for the last over as he set up his field for the final exciting over. 15 runs needed of 6 balls. Let's see if the Triggs or the Hartleys can pull through this amazing match today. Here's Amshi. Again, goes only for 1 run. Here the Hartleys. Miscommunication between the 2 batsmen, and the batsman pulls through for single. Yeah, the Hansamana De Silva wanted to get back on strike, but Kasun Taraka now will take the strike. Hansamana De Silva on 51. Not out her, so yeah, he should be looking to get the strike as soon as possible. So Kasun Taraka, what will he be thinking to try and go to the boundary or take a single and get Hansamana on strike? Here's Amshi again, a swing and a miss from him, and the batsmen, now the Hartleys, are a lot under pressure. 14 needed of 4 balls. This is a mountain of a run chase, and let's see if they can pull through this. The Triggs have bowled absolutely brilliantly with the low target they set for the Hartleys, but now they're in a more dominant position than maybe 10 minutes ago with the fall of wickets. Yes, they kept the required run rate low. Again, a swing and a miss. Is it out? It's gone. Hansamana De Silva has to go. A good throw from the keeper. And a direct hit from the keeper. And Hansamana unfortunately have to walk back to the pavilion. 51 runs of his deliveries, and he has been really the backbone for the Hartleys. And now the Hartleys need 14 runs off the 3 balls, and this wicket is huge for the Triggs. Yeah, absolutely massive. Hansamana De Silva, the set batsman, he had no choice but to take that run. Kasun Taraka swing a big heave-ho, didn't connect with the ball, and very good from the keeper. And Hansamana, as he walks back to the pavilion, looks very disappointed about his efforts, but he has performed brilliantly today. Goes for 51. So Sugit coming in to is on strike here. The right-handed batsman is Amshi De Silva again to Sugit. This time again can't connect with the ball, but they scatter through for a quick single. Yeah, wide given by the umpire, so still a glimmer of hope for the Hartleys. 12 needed of the last 3 deliveries. So yeah, the batsman has no choice but to go for a big heave-ho, or maybe just try and do something cheeky, maybe go for a little lap over the keeper's head with the quick pace of Amshi De Silva. Let's see what they can do. Here's Amshi again. A good joker by Amshi De Silva. Now he's showing his very experienced bowler, and bowling at the death has been brilliant from him. Yeah, so now the Hartleys, the only way they can win is 2 sixes. 11 of the last 2 deliveries. Amshi De Silva should be careful. No wides, no balls. Perfect deliveries. 2 perfect deliveries into the Yorker length, or even a quick bouncer. Let's see what Amshi has
in now, goes for a swing, and again hits the wickets, and it's another wicket for the Triggs, and at this point Triggs have already won the game, has no chance from the Hartleys point of view to win this match, and the Sugit has to go back to the pavilion. Yeah, the keepers hit the stump more often than the bowlers have at sometimes. Very good work from the keeper behind the wicket. Hit the stumps absolutely perfectly. No chance for the batsman to get into the crease. So, yeah, it's been absolutely brilliant from the Triggs to defend such a low total. The bowlers would have been under pressure Yes, in the opening stages. And now they're on the verge of victory. Yes. Their first victory it'll be in our RCL2. Yes, Tisat, and when the Triggs first came to bat, when the Hartleys first came to bat, they thought this would be a very easy target, but the Triggs in the field, the bowling, the field placement has been brilliant from Charita Salanka, very experienced person here. The last delivery goes for a dot ball, and the Triggs have won this match. What a brilliant effort in the field, and what an all-round performance from the Triggs in this match. Yeah, what an absolutely brilliant performance. It's been all about the bowlers for the Triggs. They were 66 for 9 down at 66. It was the bowlers taking quick singles and using the vacant areas, got to 100, got to at least a competitive score. Maybe we up here thought it wouldn't be enough, but it was enough for the Triggs bowlers. Absolutely brilliant performance by them. They'll take this win. They'll be boosted with confidence as they go proudly back to the pavilion, and the performance from the Hartleys batting perspective was not the great today. They had the wickets they needed, but the lack of power made them lose this match. But the Triggs are walking very proudly to the pavilion, and the Triggs win their second match and the first match on today's morning. Yeah, here's a look at the bowling card. Very good effort from the bowlers, just defending 100. They had to be spot on, and that's what they have been doing, the Triggs bowlers. So they'll give themselves a pat on the back and look forward to the next game. සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කායක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න.
පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නවලොව වෙතලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. Venora, solution providers for an energized world. Richmond Champions League ක්‍රිකට් තරගාවලියේ දෙවන දිනයේ අතිසාර්ථක අන්දමින් පළමු තරගය නිමාව දුටුවා. එහිදී Hartleys සහ Triggs කණ්ඩායම අතර තරගයෙන් Triggs කණ්ඩායම ලකුණු 10ක විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගැනීමට සමත් වුණා. මේ සූදානම් වන්නේ එම තරගයේ වීරයාට හිමි සම්මානය ප්‍රදානය කිරීමටයි. ඒ සඳහා මාගේ මේ ගෞරවනීය ආරාධනය Richmond විද්‍යාලයේ හිටපු ක්‍රීඩා කමිටු සභාපති වත්මන් ගාල්ල ක්‍රිකට් ක්‍රීඩා සමාජයේ ලේකම් තුසිත විජේතිලක මැතිතුන්ට. ඒ අනුව Hartleys සහ Triggs කණ්ඩායම් අතර පැවති තරගයේ වීරයාට හිමි සම්මානය දිනාගොල් ලබන්නේ නොදැවි ලකුණු 24ක් සහ පන්දුවාර දෙකකදී ලකුණු 13ක් පමණක් ලබා දී කඩුල්ලක් ලබාගත් සිහත් රාමනායක ඔබයි. බෙහෙම ස්තුතියි. Richmond Champions League තරගාවලියේ දෙවන අදියර ඉතාමත් අතිසාර්ථක අන්දමින් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී පැවැත්වෙන අතරවාරයේ අපත් සමග සම්බන්ධ වෙනවා Richmond විද්‍යාලයේ ක්‍රීඩා කමිටු සභාපති එමෙන්මයි Richmond Champions League තරගාවලියේ ගියවර ප්‍රධාන සංවිධායක මෙවර Richmond Champions League තරගාවලියේ ප්‍රධාන අනුශාසක වශයෙන් කටයුතු කරන කීර්තිමත් Richmond ආදි ශිෂ්‍ය මාදීප නාගහවත්ත මැතිතුමන්. ඔබතුමන් ආයුබෝවන් කියා පිළිගන්නවා. මම අහන්න කැමතියි මැතිතුන්ගෙන් ඔබතුමා කීර්තිමත් Richmond ආදි ශිෂ්‍යෙක්. ඉතින් Richmond වරේක් විදිහට Richmond Champions League තරගාවලිය පිළිබඳ ඔබතුමන්ගේ අදහස කුමක්ද? ඇත්තටම සුබෝදෑසනක් හැමෝටම Richmond විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමයේ විදියට ක්‍රීඩාවේ උන්නතිය සඳහා අපි අවුරුදු ගානක් Richmond ආදි සංගමය සෑහෙන මෙහෙවරක් ක්‍රීඩාව සඳහා කරනවා. ඇත්තටම Richmond විද්‍යාලයේ ආදිසි සංගමයේ අනු කමිටුවක් විදියට ක්‍රීඩා අනු කමිටුව සියලුම ක්‍රීඩාවන් සඳහා මූල්‍ය අනුග්‍රහය වගේම පාසල් පැත්තේ පරිපාලනයට උදව් කිරීම අවුරුදු ගානක් තිස්සේ සිද්ධ වෙනවා. So එහි ප්‍රතිඵලයක් විදියට තමයි මේ දෙවැනි දිගහැරම විදියට Richmond Champions League දෙවැනි අදියර මෙසේ ක්‍රියාත්මක වන්නේ. අපි ගියවර මූලික වශයෙන් අඩිතාලමක් විදියට පටන් ගත්තා අපේ
රිච්මන්ඩ් විද්‍යාලය බිහි කරපු ජාතික තලයේ ඉන්න බොහොමයක් ක්‍රීඩා තරු සමග එකට සෙල්ලම් කොට අපේ දැන් වර්තමාන ක්‍රීඩකයන්ට අවශ්‍ය එක්ස්පෝෂර් එක අත්දැකීම් ලබා දෙන්න තමයි මේ වගේ තරගාවලියක් ඇත්තටම සංවිධානය කරේ. ගිය පාර ලබාගත් අත්දැකීම් සමග මෙවර තවත් අඩියක් ඉස්සරහට ගිහිල්ලා අපි ඉතා හොඳ තරගාවලියක් තමයි මෙවර පවත්වන්නේ. ඔව් රිච්මන්ඩ් ක්‍රීඩා කමිටු සභාපති වශයෙන් ඔබතුමන්ලගේ ක්‍රීඩා කමිටුව පැත්තෙන් එමෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමය රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය පැවැත්වීම සඳහා විශාල දායකත්වයක් සපයනවා. ඉතින් අතිශයින්ම අවශ්‍ය වන්නේ රිච්මන්ඩ්ේ ක්‍රිකට් දියුණු කිරීමට අත්දැකීම් බහුල ක්‍රීඩකයන් සමග මෙවැනි තරගාවලියක් සංවිධානය කිරීමෙන් මම හිතන්නේ අත්දැකීම් හුවමාරුවත් සමග විශාල සහයෝගයක් රිච්මන්ඩ් ක්‍රිකට් ඉහළ නැංවීම සඳහා ලැබෙනවා. මැද්දුනි රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රිකට් අතින් විතරක් නෙමෙයි ජාතික සහ ජාත්‍යන්තර තරග බොහෝමයක් වෙනත් ක්‍රීඩා අංශවලිනුත් ජයග්‍රහණ දිනාගෙන තිබෙනවා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩා කමිටු සභාපතිතුමන් විදිහට අපි කැමැති දැනගන්න වර්තමානයේ රිච්මන්ඩ්ේ ක්‍රීඩාවේ ස්වභාවය ක්‍රීඩාවේ තත්ත්වය පිළිබඳව. ඇත්තටම හොඳ ප්‍රශ්නයක් මම ක්‍රීඩා කමිටු සභාපති විදිහට ඉතාම සතුටුයි කියන්න පහුගිය දශකය පහුගිය අවුරුදු 5 ගත්තොත් අපි මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩාව අතින් අපි ඉහළම තැනකට ආබව නොරහසක් හැමෝම දන්නවා. ඒ වගේම බැඩ්මින්ටන් ක්‍රීඩාව ගත්තොත් පහුගිය දවස්වල ලංකාවේ ජාතික ක්‍රීඩකයා පත් වුණෙත් රිච්මන්ඩ් වරයෙක්. ඉතාම අභිමානයක් අපිට. ඒ වගේම වෙනත් ක්‍රීඩා ගත්තොත් ටෙනිස් ක්‍රීඩාව ගත්තත් හොකී ක්‍රීඩාව මේ ආදී වශයෙන් සෑම ක්‍රීඩාවක්ම ලංකාවේ ඉහළම තලයට ගේන්න පාසල සමග මේ ආදි සංගමේ විශාල දායකත්වයක් දරලා තියෙනවා. ක්‍රීඩා කමිටුව අනුකමිටුවක් විදිහට විශාල පිරිසක්ගේ දායකත්වයෙන් අපි සෑහෙන දෙයක් අවුරුද්දකට මම හිතන්නේ මූල්‍ය වශයෙන් අපි ගත්තොත් සඳහන් කළ යුතුමයි. රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි සංගමය රුපියල් මිලියන 12ක් 13ක් ප්‍රමාණයක් ඍජුව ලබා දෙනවත් අමතරව වෙනත් අනුසංගම් අනු කණ්ඩායම් වලින් සෑහෙන වශයෙන් මූල්‍ය ආධාර ලබා දෙනවා මේ ක්‍රීඩාව මේ තත්ත්වයට ගෙනීමට. ඔව් බෙහෙම ස්තුතියි මැදුනි. රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩාව ඔප්නැංවීමට මූල්‍යමය දායකත්වය ඉතාමත් අවශ්‍යයි. ඔබතුමා ඒ කාරණාවට පැමිණ. ඉතින් අපි කැමති රිච්මන්ඩ්ේ ක්‍රිකට් දියුණු කරන්න ක්‍රීඩා කමිටුව පැත්තෙන් රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමය පැත්තෙන් කෙතරම් මූල්‍ය දායකත්වයක් ලැබෙනවද? ඔව් ඇත්තටම මා කිව්වා වගේ සාමාන්‍යයෙන් අපි අවුරුදු පතා ක්‍රීඩාව සඳහා වෙන් කරන මුදල අවුරුද්දෙන් අවුරුද්ද සෑහෙන පිරිවැය වැඩි කරලා තියෙන්නේ. දැන් අපි ගිය අවුරුද්ද ගත්තොත් සාමාන්‍යයෙන් මිලියන 15ක වගේ අති විශාල මුදලක් ඍජුව ආදි සංගමේ වැය කරලා තියෙනවා මේ ක්‍රීඩා සඳහා. ඒ අර මම කිව්වා වගේම ඍජු නොවන වෙනත් අනුසංගම් අනු කමිටු ආදී වෙනත් ආදි ශිෂ්‍යයන් පිටරටවල වලින් අපේ ආදි ශිෂ්‍ය කණ්ඩායම් වලින් ඒ අනාදී විවිධ මාර්ග වලින් ඒ මිලියන 15කට අමතරව සෑහෙන මුදලක් මේ ක්‍රිකට් වගේම සියලුම ක්‍රීඩාවේ උන්නතිය සඳහා අපි අවුරුද්දකට ලබා දී තිබෙනවා. ඔව් රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රිකට් විතරක් නෙමෙයි අනෙකුත් ක්‍රීඩාවලත් ජාතික සහ ජාත්‍යන්තර තරගවලින් ජයග්‍රහණය කරලා රිච්මන්ඩ් මාතාවට කීර්තියක් අත්කර දීමට අතිශයින්ම වැදගත් මූල්‍ය දායකත්වයක් රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමය සහ ක්‍රීඩා කමිටුව වශයෙන් ලබා දී තිබෙනවා. ඒ මූල්‍ය දායකත්වය නිසාම රිච්මන්ඩ්ය ජාතික සහ ජාත්‍යන්තර තරගවලින් විශිෂ්ට ජයග්‍රහණ ගොන්නක් රිච්මන්ඩ් මාතාවට ලබා දී තිබෙනවා. ඉතින් අපත් සමග එක්කාසු වුණේ රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩා කමිටු සභාපති කීර්තිමත් රිච්මන්ඩ් ආදිශිෂ්‍ය මාදීප නාගහවත්ත මැතිතුමා.
නව ලොව වෙත ලං වූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පැත්කෙන් රටක් හැද කළ හැටක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. Venora, solution providers for an energized world. ඔබ මේ නැවතත් එක්ව සිටින්නේ රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග්ගේ සජීව විස්තර විචාරයක් සමග යනුව රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග්ගේ හතරවන තරගය පෙර තරගයේ ජයග්‍රාහී කණ්ඩායම ට්‍රික්ස් කණ්ඩායම සහ සැමුවෙල් කණ්ඩායම තරගාවලියේ මෙතෙක් අපරාජිත කණ්ඩායම මෙම කණ්ඩායම් දිත්‍ය අතර තරගය කාසිය වාසිය දිනාගත් සැමුවෙල් නායක සිතාර ගිම්හාන් ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට තීරණය කරා. යනුව සැමුවෙල් කණ්ඩායමේ ආරම්භක පිටිකර යුගලය ලෙස නායක සිතාර ගිම්හාන් හා තරින්ද නිර්මාල් පිටියට පිවිස තිබෙනවා. යනුව ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් ආරම්භක පන්දුව වන්නල් ලෙස නායක චරිත් අසලංක පිටියට පිවිස තිබෙනවා. ඔව් මනුල දැන් මේ අවස්ථාවේදී චරිත් අසලංක සූදානම් පන්දුව යැවීමට පන්දු එල්ල කරනවා. එක් ලකුණක් සඳහා මේ අවස්ථාවේදී ප්‍රතිමාරු කර ගන්නවා. ඒ අවස්ථාවේදී පළමු ලකුණ වාර්තා වෙනවා සිතාර ගිම්හාන්ගේ පිටෙන් නායක චරිත් අසලංක ජාත්‍යන්තර අත්දැකීම් ඇති ක්‍රීඩකයා. ඒ වගේමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ නැගී යන පිටිකරුවා චරිත් අසලංක. ඔහු පසුගිය 2020 ලෝක කුසලානේ ශ්‍රී ලංකාව වෙනුවෙන් වැඩිම ලකුණු වාර්තා කිරීමට සමත් වුණා. ඔහු ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේදීම ටෙස්ට් වරම් හිමි කර ගැනීමට සමත් වුණා. මෙන්න නැවතත් ක්‍රියාත්මකයි චරිත් අසලංක. ඉදිරිපාදය ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ඉතා ක්‍රීඩාවට සුදුසු කාලගුණයක් ගාල ක්‍රීඩාංගණයාවට අපට දැක ගන්න පුළුවන් මේ වන විට. නැවතත් පසුපස පාදය ආරක්ෂාකාරී පහරකට යන්නේ. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. නැවතත් චරිත් අසලංකගෙන් හොඳ ආක්‍රමණශීලී පන්දු වීමක් අපට දැක ගන්න පුළුවන්. නැවතත් ආරක්ෂාකාරී පහරක්. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන ජයරු මේ චරිත් අසලංක ක්‍රීඩකයා ලද සෑම අවස්ථාවකම පහේ නිසි පල නෙලාගත් ඔහු ලෝක කුසලාන තරග 6කදී ලකුණු 231ක් රැස් කරගෙන මෙවර ලෝක කුසලානේ වැඩිම ලකුණු ලාභින්ගේ ලයිස්ට්වේ මුල් ස්ථානයක් හිමි කරගෙන සිටියා. ඒ ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය 46.2ක් ලෙස තබා ගනිමි. ඔව් මනුල මෙන්න හරවා පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. පන්දු 5ක් අවසානයේ ලකුණු
2යි සැමියල්ස් කණ්ඩායම. නායක සිතාර ගිම්හාන් සූදානම් පන්දුර පහර දීමට. නායකින් දෙදෙනා අතර හමුවක්. පළමු පන්දුව ආරය අවසන් පන්දුව චරිත් අසලංක. පාරක් එල්ල කරනවා පන්දය දින මේ අවස්ථාවේදී නවතා ගැනීමට කිසිදු හැකියාවක් නැහැ. ලකුණු 4යි මේ අවස්ථාවේදී සැමුවෙල්ස් කණ්ඩායම වෙනුවෙන් පළමු 4 පහර වාර්තා කිරීමට සමත් වෙනවා සිතාර ගිම්හාන්. ඒ සමගින් සැමුවෙල්ස් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි කිසිවෙකු නොදෙවි. තාක්ෂණයෙන් පිරිපුන් පහරක් ලෙස හැඳින්විය හැකි චරිත් අසලංකට එරෙහිව සිතාර ගිම්හාන්ගේ පිත්ත ක්‍රියාත්මකයි. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. අවුරුදු 19න් පහළ හොඳම පන්දු යවන්නාට හිමි සම්මානය දිනා ගැනීමට හැකි වුණා අම්ෂිද සිල්වාට. මෙන්න සූදානම් අම්ෂිද සිල්වා කොටු පවුරන්තයේ සිට පන්දු යැවීමට. චරිත් අසලංක ඉතාමත්ම ආක්‍රමණශීලී ලෙස පිටිය සකස් කර ඇති ආකාරය අපට දැක ගන්න පුළුවන්. ඔහුගේ නායකත්වයේ විශිෂ්ටත්වය අපට බොහෝ අවස්ථාවලදී දැක ගන්න පුළුවන් වුණා. විශේෂයෙන්ම වයස අවුරුදු 19න් පහළ කණ්ඩායමේ වගේමයි ශ්‍රී ලංකා ඒ කණ්ඩායමේ නායකත්වය දරුවා ඔහු මෙන්න අම්ෂිද සිල්වා. විනිසුරුව පසු කරමින් එල්ල කරන පන්දුව කෙලින්ම දියන්නේ නැවත් පෙරලා යනවා කඩුළු රකින්න ක්‍රීඩකයා වෙතට. කට පහරක් එල්ල කරනවා නමුත් පිත්තේ නොයදුණු පන්දුව කෙලින්ම කඩුළු රකින්න ක්‍රීඩකයා වෙත යනවා. හානියක් නැහැ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ අවස්ථාවේදී. විශේෂම ජාරූප සඳහන් කළ පරිදි චරිත් අසලංක ක්‍රීඩකයා නායකත්ව ගුණාංග බෙහෙවින් පවතින ක්‍රීඩකයෙක් ලෙස ප්‍රවීණ විස්තර විචාරකයන්ගේ පවා කතා බහට ලකුණු ක්‍රීඩකයෙක්. නැවතත් ක්‍රියාත්මකයි මනුල අම්ෂිද සිල්වා. ට්‍රයි පාරක් ඉල්ලීමක් කරන මේ අවස්ථාවේදී නමුත් මං හිතන්නේ විනිසුරුවා නිහඬයි. අපට දැක ගන්න පුළුවන් හොඳ දෝලනයක් අම්ෂිද සිල්වාගේ පන්දු යැවීමෙන්. ඒ ඔහුගේ අනන්‍යතාවය වේග පන්දු යවන්නෙක් ලෙස ඒ වගේමයි ආරම්භක පන්දු යවන්නෙක් ලෙස. චරිත් අසලංක ඊට මැනවින් ක්‍රීඩකින් හසුරවන ආකාරය අපට දැක ගන්න පුළුවන්. ඔහුගේ වසර ගණනාවක ජාත්‍යන්තර අත්දැකීම් පාසල් අත්දැකීම් සමගයි ඔහු මේ තරගයේ ක්‍රීඩා කරන්නේ. පන්දුර පහර දීමට සිතාර ගිම්හාන් නායකයා සැමුවෙල්ස් කණ්ඩායමේ ලකුණු 7යි මේ අවස්ථාවේදී සැමුවෙල්ස් කණ්ඩායම මේ ක්‍රියාත්මක වන්නේ දෙවන පන්දු වාරයේ තරගයේ. කොටු පවුර අන්තයේ සිට සූදානම් තුන්වන පන්දුව යොමු කිරීමට අම්ෂිද සිල්වා. අම්ෂිද සිල්වා දිවනවා මේ අවස්ථාවේදී. ට්‍රයි පහරක් එල්ල කරනවා පන්දුව දිනනවා මිඩ් ඔෆ් කලාපය හරහා ලොන්ග් ඔෆ් කලාපයට ලකුණු 4යි මේ අවස්ථාවේදී සැමුවෙල්ස් කණ්ඩායමේ දෙවන 4 පහරද සිතාර ගිම්හාන්ගේ පිටෙන් වාර්තා කිරීමට ඔහු සමත් වෙනවා. ඒත් සමගින් සැමුවෙල්ස් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 11යි කිසිවකු නොදෙවි. තමත් හොඳ පහරක් මේ අවස්ථාවේදී සිතාර ගිම්හාන්ගේ පිටෙන් අම්ෂිද සිල්වාගේ පන්දුවට කෙලින්ම ලකුණු 4ක් දක්වා මිඩොන් ක්‍රීඩකයා දිව ගියත් නවතා ගැනීමට කිසිදු අවස්ථාවක් නැහැ. අවස්ථාවේදී තාක්ෂණයෙන් පිරිපුන් පහරක් මේ අවස්ථාවේදී සිතාර ගිම්හාන්ගේ පිටෙන්. නැවතත් අම්ෂිද සිල්වා පාරක් එල්ල කිරීමට උත්සාහ කරා. නමුත් පිටෙන් පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ.
පිත්තේ නොවැදුණු පන්දුව කෙලින්ම කඩුළු රකින්න ක්‍රීඩකයා මනුල ජයරු හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී අමචිද සිල්වාගේ කණ්ඩායමේ උපනායකයා ඒ වගේම ට්‍රික්ස් කණ්ඩායමේ ප්‍රධාන පන්දු යවන්න වශයෙන් ඔහුගේ වගකීම අකුරටම ඉටු කරන ආකාරයක් අපිට පෙනියනවා මේ අවස්ථාවේදී. පෙර තරගයේදීත් ඔහු විශිෂ්ට පන්දුවමක නිරත වුණා. මෙන්න නැවතත් අම්ෂි පුල් කිරීමක් නැවතත් පන්දුව දියන්නේ කඩළු රකින්න ක්‍රීඩකයා වෙත. ඉතා ආක්‍රමණශීලී පන්දුවීමක් අම්ෂිද සිල්වාගෙන්. එය බවුන්සර් පන්දුවක් ලෙස අපට දැක ගන්න පුළුවන්. ඉතා කෙටි පන්දුවක්. ඒ වගේම අපිට දැක ගන්න පුළුවන් ගාලු පිටියට අවට හොඳ කාලගුණ තත්ත්වයක් ක්‍රීඩාවට උචිත කාලගුණ තත්ත්වයක් ඇති ආකාරය හොඳින් අවරශ්මිය පිටියට පතිදවන ආකාරය අපිට පෙනී යන්නේ. මෙන්න නැවතත් අම්ෂිද සිල්වා ස්ලෝ බෝල් පන්දුවක් මද වේගෙන් එල්ල කරන පන්දුව නිදැල්ල යාමට ඉඩ හැරියා පිතිකරුවා සිතාර ගිම්හන් මනුල ඒ වයිට් පන්දුවක් ලෙස සටහන් කරන මේ අවස්ථාවේදී පිටිය විනසුරුතුමා ඒ අනුව නැවතත් අම්ෂිද සිල්වා ඔජාරු ඔබ සඳහන් කළ පරිදි ආසියාවේ තා මනරම් ක්‍රිකට් ක්‍රීඩාංගණය ලෙස හඳුන්වන පුළුවන් ගාලා ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය පසුගින් සයුර තවත් අන්තයකින් කොටු පවර සමගින් තමත් අලංකාර වටිනා ක්‍රීඩාංගණයක් ගාලා ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් හි ස්වර්ණමය මතක රසක් හිමි ක්‍රීඩාංගණයක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඔව් මනුල මෙන්න අම්ෂි දිවෙනවා. අවසාන පන්දුව එයත් නිදල් යාමට ඉඩ හරිනවා පිතිකරුවා සිතාර ගිම්හන්. ලකුණු සංඛ්‍යාව වයිට් පන්දුවක් ලෙස මේ අවස්ථාවේදී විනිසුරුවා එය සංඥා කරනවා. පිට එල්ල කරන ලද දෙවන වයිට් පන්දුව මේ අවස්ථාවේදී අම්ෂිද සිල්වා තරමක් පීඩනයකට හසු වෙන ආකාරයක් පෙනෙනවා මේ අවස්ථාවේදී අම්ෂිද සිල්වා පන්දුව යවන්න. සිය පන්දුවාරයේ දෙවන වයිට් පන්දුව යොමු කරේ අම්ෂිද සිල්වා. ඔහු අසාර්ථක වුණා එම අවස්ථා දෙකේදීම. මෙන්න නැවතත් අම්ෂි නැවතත් ඔහුගේ ආක්‍රමණශීලී පන්දුව යැවීමෙන් එයත් වයිට් පන්දුවක් ලෙස විනිසුරුවා සංඥා කරනවා. හොඳ දෙයක් නම් නෙමෙයි මේ අවස්ථාවේදී ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් සිදුවන්නේ. පිට එල්ල කර තුන්වන වයිට් පන්දුව අම්ෂිද සිල්වාගෙන් අද්දකින් බහුල ක්‍රීඩකයෙක් 19න් 15 කණ්ඩායමකින් වගේමයි මනුල 19 15 කණ්ඩායමේ 19න් 15 හොඳම පන්දු යවන්නාට හිමි සම්මානය ඔහු දිනා ගන්න ලැබුණ ඔහුට පසුගියදා. මෙන්න නැවතත් සූදානම් අම්ෂිද සිල්වා. ට්‍රයි පාරක් කෙල කරන්නේ නමුත් පන්දු ඇදියන්නේ එක් ලකුණක් සඳහා පමණ මේ අවස්ථාවේදී පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. පිටේ යට අග්‍රේ වැදුණු පන්දුව කිල්ල කඩුල පිටපසට යනවා. ඒ අවසරයෙන් එක ලකුණක් සඳහා පිටකරුවන් පැතිමාරු කර ගන්නවා. දෙවන පන්දුවාරය අවසන් වන මේ අවස්ථාවේදී ලකුණු 15යි කිසිදු කඩුල්ලක් නොදෙවි. ඔව් පසුගිය ඕවරේ අම්ෂිද සිල්වාගේ ඕවරේ ලකුණු 11ක් ලබා දුන්නා. තරමක් ට්‍රික්ස් කණ්ඩායමට පීඩනයක් එල්ල කර පන්දුවාරයක්. සිහත් රාමනායක සූදානම් ගාලු නගරාන්තයේ සිට දැන් පන්දු යවීමට. සිතාර ගිම්හන් සූදානම් පන්දුර පහර දීමට. පෙර තරගයේ වීරයා සිහත් රාමනායක. අපි බලමු ඔහු පෙර තරගයේ දැක්වූ දක්ෂතාවයන්ම මෙම තරගයේදීත් දක්වයිද යන වගේ. රික්කිරෙමක් පන්දු ඇදිනවා ෆයින් ලෙක් කලාපයට. එක් ලකුණක් සඳහා පමණයි ලකුණු ලබා ගැනීමට හැකිවන්නේ. දකුණත් වේග පන්දු යවන්න සිහත් රාමනායක පෙර තරගයේදී ලකුණු 24ක් නොදැවී ලබා ගත්තා. පිත්තෙන් මෙන්ම පන්දුවෙන්ම ඔහු දක්ෂම් දක්වුවා. අවසරයෙන් පන්දුවෙන් ඔහු පන්දුවාර දෙකක් තුලදී ලකුණු 13කට එක් කඩුල්ලක් බිඳ හෙළුවා. සිහත් රාමනායක දකුණත් වේග පන්දු යවන ක්‍රීඩකයා.
පෙරතරගේ තරගයේ වීරයා කණ්ඩායම ජයග්‍රහණය උදෙසා රැගෙන ගිය ක්‍රීඩකයා ලෙස හැඳින්වුවොත් වඩාත් උචිතයි. මෙන්න නැවතත් සූදානම් සිහත් රාමනායක. විනිසුරුව පසු කරමින් එල්ල කරන පන්දුවක්. ට්‍රයි පහරක් ෆ්ලික් කිරීමක් රැක ගැනීමට හැකියාවක් නැහැ. මම හිතන්නේ 6 පහරක් ලෙස විනිසුරුව සංඥා කරනවා. ඒ අවස්ථාවේදී මම හිතන්නේ ඔහු බවුන්ඩරි කලාපෙන් පිටත ස්පර්ශ කරන ඔහුගේ පාදයෙන් පන්දු රකින්න පන්දුව රැකගත්තා. නමුත් ඔහුගේ පාදයේ ස්පර්ශ වුණා. 6 සීමාව යනුවෙන් ඒ අවසරයෙන් ලකුණු 6ක් ලෙස සටහන් කරනවා පිටියේ විනිසුරුතුමන්. යනුව සැමුවෙල්ස් කණ්ඩායම ලකුණු 22ක් කිසිවෙකු නොදැවේ. තරින්ද සූදානම් පන්දුවට පහර දීමට. මෙන්න සිහත් රාමනායක. නැවතත් පෙර පරිදීමයි පන්දුව දිනනවා. ලකුණු 4යි. ඒත් සමගින් ලකුණු 26 කිසිවෙකු නොදැවි සැමුවෙල්ස් කණ්ඩායම විශිෂ්ට පිතිහාරඹයක් තරින්ද නිර්මාල්ගෙන්. 6 පහරක් සමග නැවතත් 4 පහරක් ට්‍රික්ස් කණ්ඩායමට අභියෝගයක් එල්ල කරනවා. හොඳ අභියෝගයක් එල්ල කරනවා සැමුවෙල්ස් කණ්ඩායම මේ අවස්ථාවේදී. ඒ වගේම මනුල අපට දැක ගන්න පුළුවන් ට්‍රික්ස් කණ්ඩායමට විශාල පීඩනයක් මේ වන විට නිර්මාණය වෙමින් පවතින බව. අඹක පිතිකරු යුගලයේ ලෙස සිතාර ගිම්හාන් තරින්ද නිර්මාල් දකුණත් පිතිකරුවන් යුගල වමත් පිතිකරුවන් යුගලයේ මෙන්න නැවතත් සිහත් රාමනායක. ට්‍රයි කිරීමක් පන්දුව දිනනවා මිඩ්-ඔෆ් කලාපයට. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. හොඳ පන්දු යැවීමක් අපේ දුටුවා සිහත් රාමනායකකින් පෙර තරගයේදී. නැවතත් ඔහු සූදානම් ගාලු නගරාන්තයේ සිට පන්දුව යැවීමට. මෙන්න සිහත් රාමනායක. ඉදිරි පාදයට පැමිණ පහරක් එල්ල කිරීමට සූදානම් වෙනවා. නමුත් විනිසුරුව වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා. නැවතත් සිහත් රාමනායක පාරක් එල්ල කරනවා. 1 ලකුණක් සඳහා පමණයි ඉඩකඩ. සැමුවෙල්ස් කණ්ඩායම ලකුණු 28යි කිසිවකු නොදැවි. තුන්වන පන්දුවාරය නිමාවට පත්වීම සඳහා තවත් 1 පන්දුවක් පමණයි ඉතිරව ඇත්තේ. සිතාර ගිම්හාන් නායකයා සූදානම් පන්දුවට පහර දීමට. මෙන්න සිහත් රාමනායක නැවතත් 1 ලකුණක් සඳහා පැතිමාරු කර ගැනීමට සූදානම් වුණා. නමුත් හොඳ පන්දු රැකීමක් අපට දැක ගන්න පුළුවන් වුණා. ඒත් සමගින් තුන්වන පන්දුවාරය නිමාවට පත්වනවා. ලකුණු 28යි කිසිවකු නොදැවි. සුපිරි වාසනා හම්බාගියොත් දිනු. කොටු පවරන්තයේ සිට සූදානම් පන්දු යැවීමට නැවතත් අම්ෂිද සිල්වා. තරින්ද නිර්මාල් සූදානම් පන්දුර පහර දීමට. චරිත සලංකගෙන් හොඳ පිටියේ සැකසීමක් අපට දැක ගන්න පුළුවන්. මෙන්න අම්ෂිද සිල්වා දිව වෙනවා. ෆ්ලික් කිරීමකටයි තත් කරන්නේ. නමුත් කඩුල්ල ලබා දෙනවා විනිසුරුවරයා විසින් මේ අවස්ථාවේදී. දැවී යනවා තරින්ද නිර්මාල්. විශිෂ්ට පන්දු යැවීමක් අපට පෙනේ යන්නේ අම්ෂිද සිල්වා සිය අත්දැකීම් ඉතාමත්ම යහුසුලුව භාවිතා කරන ආකාරයක්. යෝකර් කලාපයේ පතිත වූ පන්දුව තමත් හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී අම්ෂිද සිල්වාගෙන්. ඔහුගේ පෙර පන්දුවාරය තරමක් දුර්වල පන්දුවාරයක් වුණා. ලකුණු 11ක් ලබා දුන්නා මේ පන්දුවාරයේදී. නමුත් එම වැරදි
නිවැරදි කර ගැනීම මෙම පන්දු වාරයේ පළමු පන්දුවේම සාර්ථක ප්‍රතිඵලවත් පත් කර ගැනීමට අම්ශිද සිල්වා සමත් වෙනවා. තමත විශිෂ්ට පන්දුවක් මේ අවස්ථාවේදී අම්ශිද සිල්වාගේ. ඔව් මනුල ඉතා අවාසනාවන්ත දැවියාමක් තරින්ද නිර්මාල් ආරම්භක පිතිකරුවා සැමුවෙල්ස් කණ්ඩායමේ. කමිදු මෙන්ඩිස් සූදානම් පන්දුර පහර දීමට නවක පිතිකරුවා ජාත්‍යන්තර අත්දැකීම් බහුල පිතිකරුවෙක්. ඔහු 2019 වර්ෂයේ ප්‍රථමයෙන්ම ජාත්‍යන්තර වරම් හිමි කරගනු ලැබුවා. 2014 වසරේ අන්ඩර් 19 15 ක්‍රීඩකයාගේ සම්මානය දිනාගත් ක්‍රීඩකයා කමිදු මෙන්ඩිස්. මෙනාමශිද සිල්වා දිවෙනවා පන්දුව යොමු කිරීමට. ට්‍රයි පහරක් කෙල්ල කරනවා නමුත් පිත්තේ ග්‍රහණය කර ගැනීමට හැකියාවක් නෑ පන්දුව. වයිට් පන්දුවක් ලෙස විනිසුරුවරයා නැවතත් සංඥා කරනවා. අම්ශිද සිල්වා මෙම තරගයේදී වූ හතරවන වයිට් පන්දුව. උමනුල මම හිතන්නේ අම්ශිද සිල්වාට පුළුවන් මීටත් වැඩිය යම් දෙයක් කරන්න කණ්ඩායම වෙනුවෙන්. නමුත් ඔහු පෙර තරගයේ විශාල කාර්යභාරයක් ඉටු කරා. ඔහුගේ පන්දුවේ දෝලනය තමයි ඔහුගේ අනන්‍යතාවය. මෙන්න නැවතත් අම්ශිද සිල්වා ෆ්ලික් කිරීමක් පන්දුව නැවතත් ඇදී යන්නේ කඩළු රකින්නා වෙත. නැවතත් වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා විනිසුරුවරයා විසින්. විශේෂම ජයරුමේ කමිදු මෙන්ඩිස් ක්‍රීඩකයා විශේෂ ක්‍රීඩකයෙක්. දෑතිම පන්දු යවෙකෙහි දඟ පන්දු යවන්නෙක්. ඒ වගේම මුල් පෙළ පිතිකරුවෙක්. දකුණ තෙන් පිට දඟ පන්දු යවන්නෙක් වගේම වමත් පාදක පන්දු යවන්නෙක් කමිදු මෙන්ඩිස්. වටිනා ක්‍රීඩකයෙක්, දක්ෂ ක්‍රීඩකයෙක්. අනාගතයට හොඳ ආයෝජනයක්. අපට පෙනී යන්නේ කෙමෙන් ට්‍රික්ස් කණ්ඩායමට විශාල පීඩනයක් ගොඩනැගෙන ආකාරය. නැවතත් කොටු පවුරන්තයේ සිට අම්ශිද සිල්වා. කමිදු මෙන්ඩිස් පහරක් කැල්ල කරනවා පන්දු ඇදිනවා ලොං ඕෆ් කලාපයට. නමුත් ලකුණු දෙකක් සඳහා පමණයි පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. ඉතාමත් හොඳ සම්බන්ධතාවයක්, ඉතාමත් හොඳ සංනිවේදනයක් මේ අවස්ථාවේදී පිතිකරුවන් යුගලයේ අතර. කමිදු මෙන්ඩිස් එක ලකුණු දෙකක් බවට පරිවර්තනය කරගත්තා ඉතා පහසුවෙන්. අම්ශිද සිල්වාට තරමක් පීඩනයක් එල්ල කරමින් මේ අවස්ථාවේදී පිතිකරුවන් යුගලයේ මුල්ම පන්දුවෙන් කඩුල්ලක් ලබා ගත්තා. ඉන්පසුව පන්දු දෙකක් පිට වයිඩ් පන්දු ලෙස යොමු කරා අම්ශිද සිල්වා. ඉන්පසුව ලකුණු දෙකක් නැවතත් අම්ශිද සිල්වා. පිනිසුරුව පසු කරමින් එල්ල කරන පන්දුවට කට් පහරක් එල්ල කරනවා. පන්දුව ඉහළ අවකාශය රැඳෙමින් ලකුණු 4යි මේ අවස්ථාවේදී. ඒත් සමගින් ලකුණු සංඛ්‍යාව ඉහළ යනවා. ලකුණු 36ක් ලෙස සැමුවෙල්ස් කණ්ඩායමේ කමිදු මෙන්ඩිස්ගේ පිට්ටෙනුවේ පහර එල්ලුණේ. හුක් පහරක් එල්ල කරන මේ අවස්ථාවේදී කමිදු මෙන්ඩිස් ඉතා සාර්ථක ඉතාමත් තාක්ෂණය පිරිපුන් පහරක්, ඉතා හොඳ පහරක් ෆයින් ලෙග් ඉහළින් අලංකාර ලකුණු 4ක්. මෙයයි අත්දැකීම් බහුල ජාත්‍යන්තර වරම් ලද ජාත්‍යන්තර අත්දැකීම් සහිත ක්‍රීඩකයෙක්ගේ විය යුත්තේ. මෙනාමශිද සිල්වා නැවතත් ක්‍රියාත්මකයි. ලේට් කට් පහරක් කැල්ල කිරීමට සූදානම් වුණේ. නමුත් එය කඳුරු රකින්න ක්‍රීඩකයා වෙත පෙරලා ඇදී යනවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නෑ මේ අවස්ථාවේදී. අම්ශිද සිල්වා නැවතත් සුපුරුදු රිත්මයට පැමිණෙන ආකාරයක් වෙනවා. අම්ශිද සිල්වායි 4 පහරත් සමගින් ඉතාමත් හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී. අම්ශිද සිල්වා නැවතත් සූදානම් පන්දුව යැවීමට. කමිදු මෙන්ඩිස් සූදානම් පන්දුවට පහර දීමට. ඩ්‍රයිව් කිරීමක් පන්දු ඇදියන්නේ දැවී යාම ලබා දුන්නේ නැහැ. නමුත් ඉල්ලීමක් කරා පන්දු යවන්න.
දෙවියමක් ලෙස සංඥා වන මේ අවස්ථාවේදී කමිඳු මෙන්ඩිස් දෙවියනම අවාසනාවන්ත ලෙස ජාත්‍යන්තර අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් මේ අවස්ථාවේදී හොඳ අවස්ථාවක් උදා කරගන්න සමත් වුණා ට්‍රික්ස් කණ්ඩායමෙන් විශිෂ්ට පන්දු යැවීමක් අම්ෂිද සිල්වා විසින්. යනවා මෙම පන්දු වාරයේ ලබාගත් දෙවන කඩුල්ලත් අම්ෂිද සිල්වා ලබා ගන්නවා. හොඳ පන්දු යැවීමක්. එතමත් හොඳ පන්දු යැවීමක් මේ අවස්ථාවේදී ප්‍රථමයෙන් තරින්ද නිර්මාල් ඉන්පසු ජාත්‍යන්තර අධ්‍යක්ෂින් බහුල තුන්ගිරියව ක්‍රීඩක කමිදු මෙන්ඩිස් ලබා ගන්නවා. එතමත් හොඳ පන්දු යැවීමක් මේ අවස්ථාවේදී පීඩනයක් අතරතුරදී අම්ෂිද සිල්වා ලබාගත් මේ කඩුළු දිත්වය. සැමුවල් කණ්ඩායම තමත් හොඳ ආරම්භයක් ලබා ගත්තා. නමුත් මෙම පන්දුවාරයේ වන විට පන්දුවාර 3යි පන්දු 5ක් තුලදී සැමුවල් කණ්ඩායම ලකුණු 36යි කඩුළු 2ක් ලැබේ. දෙවිගේ ක්‍රීඩකයන් දෙපළන්නේ අරින්ද නිර්මාල් සහ කමිදු මෙන්ඩිස්. බානුක මනෝහර පිටියට පිවිසෙන නව ක්‍රීඩකයා තරගාවලියේ ප්‍රථම අර්ධ ශතකය ලබාගත් ක්‍රීඩකයා බානුක මනෝහර සැමුවල් කණ්ඩායම වෙනුවෙන් සිතාර ගිම්හාන් සහ බානුක මනෝහරගෙන් යම් කිසි දෙයක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් සැමුවල්ස් කණ්ඩායම වෙනුවෙන් අති දක්ෂ පිතිකරුවන් දෙදෙනෙක් බානුක මනෝහර සූදානම් විද්‍යාලයේ හිටපු නායකයෙක් සහ වත්මන් නායක යුගලය ඔව් මනුලව මෙන්න නැවතත් අම්ෂිද සිල්වා ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක්. ඒ අවස්ථරෙන් 4 වන පන්දුවාරයේ අවසානය දකිනවා ලකුණු 36යි කඩලු දිත්වයකට. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පැත්කෙන් රටක් හැඩ කළ හැටක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. මෙර සිහත් රාමනායක පන්දු යොමු කරනවා. දෙවියනා මේ අවස්ථාවේදී කෙලින්ම කඩුල්ල සිප ගන්න සමත් වෙනවා සිහත් රාමනායකගේ පන්දුව. ඒ අවස්ථාවේදී දෙවියන්නේ නායක සිතාර ගිම්හාන් අවාසනාවන්ත දෙවියාමක් සැමුවල්ස් කණ්ඩායමට විශාල පීඩනයක් එල්ලවන මේ අවස්ථාවේදී මනුල ඔව් මේ අවස්ථාවේදී සාර්ථක පිටිහරබකයේදී සිතාර ගිම්හාන් නායකයා දවා ගන්නවා කෙලින්ම පන්දුව කඩුල්ලට මෙල්ල කරන මේ අවස්ථාවේදී සිතාර සිහත් රාමනායක හොඳ පන්දු යැවීමක් පෙරතරගේ වගේදීම පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. තවිෂ අභිෂේක් නව පිතිකරුවා පිටියට පිවිසියා 2019 වර්ෂයේ රිච්මන්ඩ් විද්‍යාලයේ නායකයා විද්‍යාලයට මහා තරගයේ ජයග්‍රහණය කිරීමට ඔහුගේ විශිෂ්ට පිතිකර්මය ඒ වගේම ඔහුගේ නායකත්වය වාසනාවක් වුණා. මෙන්න නැවතත් සිහත් රාමනායකගේ පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා.
ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. මනුල ඔබ දන්නවා තවිෂ් අභිෂේක් විද්‍යාලයේ හිටපු නායකයා, විද්‍යාලයේ හිටපු පිතිකරුවා, ජාත්‍යන්ත වයස අවුරුදු 19න් පහළ කණ්ඩායම නියෝජනය කරා. ඉතින් 2019 විද්‍යාලයේ මහා තරගයේදී නොදවේ ලකුණු 98ක් ලබා ගනිමින් විශිෂ්ට පිතිහර බැගදීමින් 2019 ආදරවන්තයන්ගේ සටන රිච්මන්ඩ් විද්‍යාලයට ජයග්‍රහණය කිරීමට අවස්ථාව සලසා දුන් නායකයා. ඔව් මනුල මෙන්න නැවත සිහත් රාමනායක කට් කිරීමක්. නමුත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. බානුක මනෝහර සහ තවිෂ් අභිෂේක් හොඳ පිතිකරුවන් යුගලයක්. මෙන්න නැවතත් සිහත් රාමනායක සූදානම් පන්දු යැවීමට. විනිසුරුව පසු කරමින් එල්ල කරන පන්දුවට ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් එක් ලකුණක් සඳහා පමණයි පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. තව වේගයෙන් කඩුල අතර දිවියමක් පෙන්නුම් කරන මේ අවස්ථාවේදී බානුක මනෝහර සහ තවිෂ් අභිෂේක් අතර නැවතත් සිහත් රාමනායක සූදානම්. තවිෂ් අභිෂේක් නෑ මම හිතන්නේ බානුක මනෝහර සූදානම් පන්දුර පහර දීමට. ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් පන්දු යදී යනවා. එක් ලකුණු දෙකක් සඳහා පැතිමාරු කර ගැනීමට හැකියාවක් ලැබෙනවා මේ අවස්ථාවේදී. එක ලකුණු දෙකක් බවට පරිවර්තනය කරගත්තා. හොඳ සංනිවේදනයක් වගේ අපි දැක්ක මනුල පිතිකරුවන් දෙදෙනා අතර. පිට අග්‍රයේදී ටීප් ෆයිනල් එක ආලාපයට ඇදීගේ පන්දුව අවසරයෙන් එක ලකුණු දෙකක් බවට පරිවර්තනය කරගත්තා බානුක මනෝහර. තමත් හොඳ සංනිවේදනයක් පිතිකරු යුගලයේ අතර. තවිෂ් අභිෂේක් සහ බානුක මනෝහර නැවතත් පවසන්න ඕනේ අධිදක්ෂ පිතිකරුවන් දෙදෙනෙක් රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කළ සහ ක්‍රීඩා කරන මෙන්න සිහත් රාමනායක. පසුපස පාදයේ ආරක්ෂාකාරී පහරක් එක් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා. එය ලෙග් පයි ලකුණක් ලෙස විනිසුරුවරයා විසින් සංඥා කරනු ලබනවා. පාවරණයේ වැදී යන පන්දුව හමුවේ එම ලකුණ ලබා ගන්නේ. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලං වූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හද කළ හැටක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. අම්ශිද සිල්වා පන්දුව යොමු කරනවා. මේ අවස්ථාවේදී පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා පිතිකරුවා බානුක මනෝහර. මනුල මේ අවස්ථාවේදී විස්තර විචාරය වෙනසක් සිදු වෙනවා. ඉංග්‍රීසි විස්තර විචාරය සඳහා දැන් ඔබ සමග එක්වන අනුක් සමග 37 කාර්යවසම්. Good morning to all of you. Now we're changing commentary for English for the next 5 overs. Here's the fast bowler. Sort of defensive shot, a quick singer here. Tries for a direct hit, but the fielder misses the stumps and the batsman carry two for a quick singer here. So now the batsman on strike is
Bhanuka Manohara. Sorry, Tavisha Abhishek. And the bowler is Amshi De Silva for the Triggs. The Samuels in this position is 41 for the loss of 3 wickets. And the run rate being 7.69 per over. Here's Amshi De Silva again. Again goes past the outside edge of the bat and straight to the wicket keeper. And good morning to Sat, joining with me. Good morning, Anup. Good morning, everyone watching. Match going on right now. The Triggs versus the Samuels. The Triggs versus the Samuels. Yesterday, they played each other as well. Samuels went on to win that match. But now the Triggs in a more dominant position than they were, with them getting out Sitara Gimhan and Kamidu Mendes as well. Here comes Hamshi again. A lofted shot. Just a flick of a bat and goes for the boundary. 1 bounce and into the fence. So 4 runs for Tavisha. This has been a brilliant 4. Just a flick of a bat and 1 bounce. And the ball just goes over the fence in style. Again, just a reminder, folks, today morning match, the Triggs have won against the Hartleys. So they are coming off from a win. So let's see if the Triggs can continue their form and grab a victory in today's match as well. Also, the Samuels have won the 2 matches that they have played yesterday. And this is their first match for the second day of the RCL. Yeah, swing and a miss. Good bowling by the quick bowlers of the Triggs team at the moment. Sihat Ramanayaka dismissed. Sitara Gimhan with an absolute beauty. Just nipping off the pitch, top of off line. Perfect length, perfect line. Absolutely brilliant from him. Yes. The young fast bowler. Amshi De Silva has been very good as well. Picked up important wickets in the last innings on today morning actually. So now Tavisha Abhishek on strike. Very useful player for the Samuels. Very aggressive. Here's Amshi again. Goes for the pull shot and a couple of bounces again. And over the fence the ball goes for another cracker of a shot for 4 runs. Yeah, didn't time that one perfectly. Top edge. No chance for the fielder at short, fine leg. Runs away to the boundary. So every run is important right now. We're going to go to a special interview with the Richmond College head coach, Mr. Lakmal De Silva. ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී මෙලෙස අතිසාර්ථකව පැවැත්වෙන අතර වාරයේ අපත් සමග රැඳී සිටිනවා රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ලක්මාල් ද සිල්වා මැතිතුන් ඔබතුමාන් සාදරයෙන් යුතුව පිළිගනු ලබනවා රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලියේ පළමු අදියර පැවැත්වුණා කොරෝනාත් එක්ක අපිට දෙවන අදියර පැවැත්වීමට යම්කිසි කාලවකවානුවක් ගියා නමුත් මේ වන විට ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටිය ඉතාමත් සාර්ථකව Richmond Champions League තරගාවලියේ දෙවන අදියර පැවැත්වෙනවා. ඉතින් ප්‍රධාන පුහුණුකරු විදිහට ඔබතුමන්ට හැඟෙන්නේ මොකක්ද මේ Richmond Champions League තරගාවලිය පිළිබඳව? ඔව් ඇත්තටම පහුගිය වසර දෙක තුන මේ පාසල් තරගය වසර දෙකක් විතර අපට පවත්වන්න බැරි වුණා. ඇත්තටම Champions League තරගාවලිය නිර්මාණය කිරීම තුළ ළමයිට ආයෙත් අලුත් උද්ඝෝෂණයක් තත්ත්වයක් ඇති වුණා. මොකද පහුගිය කාලෙම කිසිම තරගයක් නැතුව පුහුණු වීම වල විතරයි අපිට දෙන්න පුළුවන් වුණේ. ඉතින් මෙවැනි තරගයක් සංවිධානය කිරීම සම්බන්ධයෙන් ආදී සංගමයට සහ රිච්මන්ඩ් විද්‍යාලයට ඒ වගේම මේ ක්‍රීඩකයන්ට ගොඩක් අත්දැකීම් ගන්න පුළුවන්. මොකද පළමු පෙළ සහ ජාත්‍යන්තර තලයේ ක්‍රීඩකයන් ගොඩක් ලැබිලා තියෙනවා. ඉතින් අපි විශ්වාස කරනවා අපේ රිච්මන්ඩ් පළමු පෙළ කණ්ඩායම ලොකු ගමනක් යයි කියලා මේ අත්දැකීම් එක්ක. ඔව් ඔබතුමා හොඳ තැනකට පිවිසී මගේ දෙවෙනි ප්‍රශ්නේ විදිහට මම අහන්න කැමතියි රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලියට සහභාගී වෙන්නේ පාසල් ක්‍රීඩකයන් විතරක්ම නෙමෙයි. ජාතික වශයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයන් රිච්මන්ඩ්ෙන් බිහිවුණු අත්දැකීම් බහුල විශිෂ්ට ක්‍රීඩකයන් සමගින් තමයි පාසල් ක්‍රීඩකයන්
Richmond Champions League තරගාවලියේ මේ ආකාරයට ඉතාමත් සාර්ථකව තරගවදින. ඉතින් ඔවුන්ට පාසල් ක්‍රීඩකයන්ට අර අත්දැකීම් බහුල රිච්මන්ඩෙන් බිහිවුණු ශ්‍රේෂ්ඨ ක්‍රීඩකයන්ගෙන් අත්දැකීම් ගොන්නක් ලැබෙනවා. අපි කැමති ඒ අත්දැකීම් පිළිබඳව ඔබතුමන්ගෙන් යමක් විමසන්න. ඔව් ඇත්තටම මෙතන වයස අවුරුදු 19න් පහළ සහ මේ වයස අවුරුදු පළමු පෙළ කණ්ඩායම් නායක දරු ක්‍රීඩකයන් දෙතුන් දෙනෙක් ඉන්නවා. ඉතින් විශේෂයෙන්ම තරිත සලංග කමිදු මෙන්ඩිස් වයස අවුරුදු 19න් පහළ උසුලාන කණ්ඩායම නියෝජනය කරලා නායකත්වය දැරුවා. ඇත්තටම අපේ කණ්ඩායමේ ඉන්න නායකයටත් සහ අනිත් ක්‍රීඩකයන්ට ලොකු අත්දැකීම් ප්‍රමාණයක් ගන්න පුළුවන්. මොකද ජාත්‍යන්තර තලයේ සහ වෙනමුත් ලීග්ස්, ඒ කියන්නේ T20, T10s වගේ ක්‍රීඩා තරඟ ගොඩක් ක්‍රීඩා කරලා තියෙනවා. ඉතින් අපිට අපේ ළමයිට වැඩියෙන්ම කොහොමද මනස හදාගන්නේ, කොහොමද තමන් මැදට ගිහිල්ලා ඩිසිෂන් එකක් ගන්නෙ, මේ සිටුේෂන් එක හැන්ඩල් කරන කොහොමද කියන ලොකු අවබෝධයක් මේ දවස් දෙක තුන අපි ලබා ගත්තා. අනිවාර්යයෙන්ම පාසල් ක්‍රීඩකයන් පිටිය මැදදී ලබා ගන්නා තීරණ අත්දැකීම් පිළිබඳව ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් ඔවුන්ට අත්දැකීම් සම්ප්‍රේෂණය කරනවා. මේයි වැදගත්ම වන්නේ. ප්‍රධාන පුහුණුකරුතුමනි, අපිට බිග් මැච් එක රිච්මන්ඩ් මහින්ද ආදරවන්ත ගේ සටනේ ගිය වර්ෂයේ තියන්න බැරි වුණා කොරෝනා වෛරසයත් එක්ක. ඉතින් අපි පුරෝගතනය කරනවා මාර්තු මාසයේදී රිච්මන්ඩ් මහින්ද ආදරවන්තයින්ගේ සටන තියන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔබතුමන්ට හැඟෙන්නේ මොකක්ද රිච්මන්ඩේ ආදරවන්තයින්ගේ සටන පිළිබඳව ඔබතුමන්ගේ බලාපොරොත්තුව කුමක්ද? ඒ කියන්නේ රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ රිච්මන්ඩේ විශේෂ ක්‍රීඩකයන් ගොන්නක් මෙහිදී විශේෂ දස්කම් අතරට පැමිණෙයිද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන? ඒ පිළිබඳව අපි කැමති ඔබතුමන්ගෙන් දැනගන්න. ඔව් මේ මුලින් කිව්වා වගේ පහුගිය අවුරුදු දෙකේම අපිට මහා ක්‍රිකට් තරඟය ක්‍රීඩා කරන්න බැරි වුණා. ඇත්තටම ගොඩක් ආසාවෙන් අපේ ළමයි ඉන්නේ මහා ක්‍රිකට් තරඟ ක්‍රීඩා කරන්න. විශේෂයෙන්ම අපි පහුගිය කාලයේ තුල ගොඩක් පුහුණු යෙදුණා. ඉතින් අපි ගොඩක් විශ්වාසයෙන් ඉන්නවා මෙන්න මහා ක්‍රිකට් තරඟයේ හොඳට ක්‍රීඩා කරලා ජයග්‍රහණය කරන්න. අනිවාර්යයෙන්ම ප්‍රධාන පුහුණුකරුතුමා වශයෙන් අවසානයෙන් මම අහන්න කැමතියි පාසල් ක්‍රීඩකයන්ගේ මෙම දක්ෂතා පිළිබඳව ඔබතුමන්ට විශේෂ විශ්ලේෂණ දැනුමක් ඇති. අපේ පාසල් ක්‍රීඩකයන්ගේ දක්ෂතා පිළිබඳව අපි කැමතියි ඒ පිළිබඳවත් ඔබතුමන්ගෙන් දැනගන්න. ඔව් විශේෂයෙන්ම ඊයේ පැවති පළමු තරගයේදී බානුක මනෝහර කියන්නේ කණ්ඩායමේ නායකයා. ඉතින් ඊට පළමු තරගයේම ලකුණු 80ක් ලබා ගත්තා. ඉතින් ඇත්තටම ඒ වගේම තරින්ද නිර්මාල්, සාරුන් අභිෂේක්, අංශමාන, ජනිත් කෞශල්, විශාර ෆෙනෑනු ගොඩක් හොඳ ක්‍රීඩකයන් ඉන්නවා. අත්දැකීම් තවත් අපට මේකෙන් එකහුව කරගන්න පුළුවන් අපේ ජාත්‍යන්තර ක්‍රීඩකයන්. ඉතින් අපි හිතනවා මේ ඉස්තාමත් ඉස්සරහට හොඳ සුබානාගතයක් වෙයි කියලා රිච්මන්ඩ් ක්‍රිකට් කණ්ඩායමට. පාසල් ක්‍රිකට් කණ්ඩායමට රිච්මන්ඩ් ක්‍රිකට් කණ්ඩායමට සුබානාගතයක් එතුමා තීරණය කරනවා. ඇත්ත වශයෙන්ම එයයි වීමට අවශ්‍ය වන්නේ. ඉතින් බෙහෙම ස්තුතියි රිච්මන්ඩ් විද්‍යාලයේ පළමු පෙළ කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු ලක්මාල් ද සිල්වා මැද්දුනිය ඔබතුමන්ට. We are back live, folks. So after 7 overs, Samuels is 51 with a loss of 4 wickets. Charita Salanka bowling, and that ball just flicks away and goes for another boundary, wide signaled as from the umpire. So it didn't actually got into the batsman. It went past the wicket keeper and all the fielders and went for 4 runs. Yeah, drifted onto the pads there, Charita Salanka, and paid the price. Glanced away for 4. Better line, certainly. Yeah, keeping it tight. You saw in the previous match, not giving width to the batsman to free his arms. It's so important because the pitch is favouring the spinners right now. Try to reverse sweep, that time doesn't work for Dimut Sandaruan. Samuels is 56 for the loss of 4 wickets here. So Triggs in a better position than the Samuels, getting 4 important wickets in the power play. And
Samuels in a bit of bother now. Yeah, you can see the deterioration in the wicket. There was 179 posted in the first match. The other team making 170 odd, chance of a run out. Brilliant fielding in the field from the Triggs here. They have performed well today. Quick work from the man at short cover. So every run is important, as I've been saying all morning. Every run is important because the pitch isn't helping the batsman a lot right now. Again, Charita Salanka identifying that, keeping the length tight, not giving width to the batsman to free his arms. Yes, here's Charita Salanka again to the batsman, cuts this time and cuts it pretty well and goes for another boundary in this over. So the cut has been pretty effective this time and goes past the infield and goes for a boundary. End of the over, it's 60 for 4. පෙලින් පෙළට බන්දා ජන පවුරු PNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years. Comes Ravishka Vijayasiri, blocks the delivery by the batsman on strike. So the same pitch will be used throughout the Richmond Champions League in these 3 days. So you can see a tangible deterioration. It's helping the spinners already. On the second day, appeal for LBW, but the umpire is unmoved. Just trapped on the wicket, maybe a little too high. Hit him high on the thigh pad. Yes, and this pitch has proven to be a great pitch for both batting and bowling, and the catch, brilliant effort in the field, one-handed, but at the end drops it. Yeah, good effort anyway by the man at short backward point. Tried to go for the swing, just a bit of width offered from Ravishka Vijayasiri. Very good effort in the end, but couldn't complete the catch. Again, Ravishka not offering any width for the batsman. What all they can do is just block the ball and get those easy singles and doubles at this stage. Good bowling. Yeah, the Samuels would have seen the last match. The Triggs defending 100 runs, so they'll be thinking a par score would be 120. The bowlers will be good enough to defend that kind of score. Yes, exactly. And the Triggs have proven once and for all from the earlier match that they have the bowlers that they need to bowl and keep even a short run chase minimized. And again goes for a shot, just a 1 run. And that brings the end of the over. The Triggs are 62 for the loss of 4. We are back live, folks, and Charita Salanka coming from the fourth end again.
Swept away into the vacant area, square of the wicket, just a single. Charit Tasalanka bowled himself, bowled 4 overs in the last match, not giving away much runs. Really important to keep up the pressure. He helped in getting the wickets as well, punched away onto the onside. Good fielding by the fielder on the boundary. But the batsman will get back for 2. Really good fielding from the sweeper on the boundary on the offside. Charit Tasalanka has been brilliant throughout today. In the first match, bowled 4 overs, not giving much runs, and this time as well. Again, a defensive shot straight to the man at cover region, and batsman side for another single. Charit Tasalanka has plenty of protection in front of the wicket. Long off, long on. Deep mid-wicket, just a single there. And deep backward square leg behind the wicket. So plenty of protection, as I said, in front of the wicket for Charit Tasalanka. Yes, here's Charit again. Just sort of a defensive shot, and the batsman swapped sides for another single. That's the end of the over. After 10, Samuels are 69 for 4. සුපිරි වාසනා අවසානයේ සැමුවෙල්ස් කණ්ඩායම ලකුණු 70යි කඩලු 4ක් දැවි බානුක මනෝහර සමගින් නිමුත් සඳරුවන් පිටියේ රැඳී සිටින්නේ බානුක මනෝහර නොදැවි ලකුණු 11යි නාලක ජයවර්ධන කැදවා තිබෙනවා 11 වන පන්දු ආරය වෙන මෙන්න පන්දුව එවර කොන්ට්‍රා පහරක් කල් කරන්නේ පන්දුව දියනවා ස්ට්‍රේට් හිට් කලපයට 1 ලකුණක් සඳහා ඉක්මනින් ප්‍රතිමාරු කරගන්නවා බානුක මනෝහරගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 12යි පන්දු 16කදී දිමුත් සඳරුවන් පන්දු 10කට මුහුණ දෙයි ලකුණු 7ක් ලබාගෙන සිටිනවා විශේෂයෙන් සඳහන් කළ යුතුයි මනුල දැවිගේ කඩලු ගැන බැලුවොත් සිතාර ගිම්හාන නායකයා ලකුණු 10කට පිටියෙන් ඉවත් කිරීමට සමත් වෙනවා සිතාර ගිම්හාන ඒ වගේමයි තරඳු නිර්මාල් ලකුණු 13යි අම්ෂද සිල්වාගේ පන්දුවක් හමු විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන චනොත් රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම වෙනුවෙන් කැමරා සහාය ලබා දෙන රිච්මන්ඩ් විද්‍යාලය කැමරා සංගමය ගැන අපි විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන. ඔවුන් ඉතාමත් අනගි සහායක් දක්වනවා මෙම තරඟාවලිය සජීව විස්තර විචාරය සමගින් ගෙනීම සඳහා රිච්මන්ඩ් ලයිව් කණ්ඩායමේ ශිෂ්‍යයින් පන්දු 4ක් නෙමයි 11 වන පන්දු ආරේ කමිදු මෙන්ඩිස් දැවී ගියාත් 3 වන කඩොල්ල ලෙසින් ලකුණු 6කට අම්ෂද සිල්වාගේ පන්දුවක් හමුවේ විශාර ෆෙනෑන්ඩෝ අතට උඩ පන්දුවක් ලබා දෙමින් ඒ වගේමයි තවිෂ අභිෂේක් ලකුණු 9යි පන්දු 10කදී 5 වන පන්දුව ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ අවසාන පන්දුව 11 වන පන්දු ආරේ රවිෂ්ක විජේසිරි එවර දිරිපාදයට පැමිණ ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ පන්දුව දියනවා මිඩ ලොං ඔෆ් කලාපයට 1 ලකුණයි ඒ අවසරයෙන් ඒ අනුව 11 වන පන්දු ආරේ නිමාව දකිද්දී ලකුණු 76යි කඩලු 4යි සැමුවෙල්ස් කණ්ඩායම Whoa, whoa, whoa.
සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. බානුක මනෝහර පන්දුවට පහර දෙන්නේ ලකුණු 14ක් නදවි රැස් කරගෙන සිටිනවා ඔහු සිහත් රාමනායක සූදානම් පන්දුවේම සඳහා ස්ට්‍රයික් අන්තයේ දිමුත් සඳරුවන් මෙන්න දිවෙනවා සිහත් රාමනායක එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් එක් ලකුණක් සඳහා ඉක්මනින් ප්‍රතිමාරු කර ගන්නවා තමත් වේගයෙන් කඩුල අතර දිව්‍යාමක් පෙන්눔 කරන මේ අවස්ථාවේදී හොඳ සංනිවේදනයක් තිබෙනවා පිටිකරු යුගලය අතර දිමුත් සඳරුවන් සහ බානුක මනෝහර අතර සිහත් රාමනායක තමාගේ තුන්වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ කඩුල්ලක් දවාගෙන තිබෙනවා ඔහු ලකුණු 16කට පන්දුවාර 2ක් ක්‍රියාත්මක කොට බානුක මනෝහර එවර පහරක් එල්ල කරනවා එක් ලකුණක් සඳහා ඉක්මනින් ප්‍රතිමාරු කර ගන්නවා පන්දුව දියන්නේ මිඩ් ඔෆ් කලාපයටයි දිමුත් සඳරුවන් ස්ට්‍රයික් කලාපේ අන්තයේ රැඳී සිටින්නේ අනෙක් අන්තයේ බානුක මනෝහර ලකුණු 12ක් නදවි ලබාගෙන 2019 වසරේ බානුක මනෝහර රිච්මන්ඩ් මහින්ද ආදරවන්තින්ගේ සටනේ ක්‍රීඩකයෙකු ලෙස ක්‍රියා කළා. මේ අවස්ථාවේදී ඉදිරි පාදයට වෙන පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී හතරේ සීමාව වෙත පන්දුව දියනවා. ඉතාමත් විශිෂ්ට පන්දු රැකීමක් එම අවස්ථාවේදී ලකුණු 3ක් ලබා ගන්නවා. ඒ අවසරයෙන් ඉතාමත් දක්ෂ කඩුළු අතර දිවීමක් එම අවස්ථාවේදී පන්දු යොමුවන්නේ නිසකම හුවේ වැලකුවේ හතරේ පහරක්. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් මේ අවස්ථාවේදී. ඩීප් පොයින්ට් කලාපයේ ක්‍රීඩකයා ඉතාමත් වේගෙන් දිවෙනවා පන්දුව වෙතට හතරේ සීමාව ආසන්නයේදීම පන්දුව නවත්වා ගන්නවා. කෙසේ වෙතත් ලකුණු 4ක් ලබා ගැනීමට තිබූ ඉඩකඩ අහුරා දැමීමට සමත් වෙනවා. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් ට්‍රිග්ස් කණ්ඩායමේ. නැවතත් සිහත් රාමනායක සූදානම් කොට පවරන්තයේ සිට යවර පසු ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා. වයිට් පන්දුවක් ලෙස සංඥා කරන්නේ විනිසුරුවරයා විසින්. කඩු රකින්න අතර පන්දුව දියන්නේ කෙසේ වෙතත් පායින දෙසින් පන්දුව යොමු කරේ. නමුත් පන්දුවේ දෝලනයත් සමග එය වයිට් පන්දුවක් ලෙසින් කඩු රකින්න අතට ඇදී යනවා. ලකුණු 82යි කඩලු 4යි මේ වන විට සැමුවෙල්ස් කණ්ඩායම. සියත් රාමනායක නැවතත් අවස්ථාවේදී ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් එක් ලකුණක් කරා පිටිකරුවන් ප්‍රතිමාරු කර ගන්නවා. නැවතත් එහිදී පන්දු රැකීමේ දුර්වලතාවයක් දෙවන ලකුණ සඳහා ඉක්මනින් ප්‍රතිමාරු කර ගන්නවා යනුව මුල් ලකුණ සංඛ්‍යාව ලකුණු 84 දක්වා ඉහළ යනවා. ඉතාමත් දක්ෂ කඩළු අතර දිවීමක් මේ අවස්ථාවේදී බානුක මනෝහර සහ දිමුත් සදරුවන් අතර විශිෂ්ට සංනිවේදනයක් එම අවස්ථාවේදී පන්දු යවන්නා. පන්දුව වෙත දිව යනවා. නමුත් ඔහුට පන්දුව රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ අවසරයෙන් එක් ලකුණක් තවත් එකතු කර ගන්නවා සැමුවෙල්ස්. ඉනිමට මෙන්න නැවතත් සිහත් රාමනායක එම අවස්ථාවේදී පොල් පහරක් එල්ල කරන්නේ පන්දුව දියනවා මිඩ් විකට් කලාපයට. පන්දුව රැගෙන නැවතත් කඩු රකින්න වෙතට එල්ල කරන විට එක් ලකුණක් පමණයි ඒ අවසරේ. අවසන් පන්දුව යොමු කිරීමට සූදානම් 12 වන පන්දුවාරේ ලකුණු 85යි කඩලු 4යි සැමුවෙල්ස් කණ්ඩායම. සියත් රාමනායක අවසන් පන්දු. එම අවස්ථාවේදී පැඩල් ස්වීප් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ. නමුත් කඩලු රකින්නා වෙතටයි පන්දුව දියන්නේ අසාර්ථකයි. එම අවස්ථාවේදී දිමුත් සඳරුවන් මදක් නැමි ඩිල්ස්කෝප් පහරක් ලෙසින් එල්ල කිරීමට
උත්සාහ දරුවේ නමුත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. 12 වන පන්දු ආරෙන්නම ලකුණ 85යි කඩලු 4යි සැමුවෙල්ස් කණ්ඩායම. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. 13 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා කැඳවා තිබෙනවා නාලක ජයවර්ධන. එම අවස්ථාවේදී ඉදිරි පසුපාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නැවතත් නාලක ජයවර්ධන වමතින් දක පන්දු යවන්න. එම අවස්ථාවේදී ස්ලොක් ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දු ඇදී යනවා ඩීප් ස්ක්වාලේ කලාපයට ඉක්මන් ලකුණු දෙකක් කරා පැතිමාරු වෙනවා. එම අවස්ථාවේදී බානුක මනෝහර ඊටමත් දක්ෂ ලෙස පන්දුව පිට වෙත ග්‍රහණය කරගන්න ආකාරයේ ඊට හොඳින් කල්යල් මනමින් එම පහර එල්ල කරන්නේ ලකුණු දෙකක් ඒ අවසරයේ. ලකුණු 87යි කඩලු 4යි සැමුවෙල්ස් කණ්ඩායම. මෙම අවස්ථාවේදී නැවතත් එම අවස්ථාවේදී දෙවි යනවා කෙලින්ම කඩුල්ල වෙතටයි පන්දුව පැමිණෙන්නේ. ප්‍රතිකරව උත්සාහ කරනවා පහරක් එල්ල කිරීමට කඩුල්ලෙන් ඉවතට ගොස්. නමුත් කෙලින්ම කඩුල්ලේ වදින්නේ පන්දුව යනුව පස්වන කඩුල්ල දෙවි යනවා සැමුවෙල්ස් කණ්ඩායමේ. දෙවි යන ක්‍රීඩකයා බානුක මනෝහර ලකුණු 20ක් ලබාගෙන පිටේ ස්ථාවරව සිටි ක්‍රීඩකයා කෙසේ වෙතත් දක්ෂ පන්දු යැවීමක් එම අවස්ථාවේදී නාලක ජයවර්ධන තමාගේ පළමු කඩුල්ල දෙවන පන්දු වාරයේදී පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. අමිදු තීක්ෂණ නවක පිතිකරුවා අමිදු තීක්ෂණ පිටියට පිවිසෙනවා 6 වෙනි කඩුල්ල සඳහා. නවතත් නාලක ජයවර්ධන මේ අවස්ථාවේදී වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා. විනිසුරුවරයා පායින්න දැසින් පන්දුව යමුවන්නේ කඩුලෙන් ඉවතට දඟ කැවෙන පන්දුව කඩු රකින්නා වෙතට පන්දුව ඇදී යන්නේ. ඉතාමත් විශිෂ්ට පන්දු යැවීමක් නාලක ජයවර්ධනගෙන් එම අවස්ථාවේදී. නැවතත් පසුපාදයේ ආරක්ෂාකාරී පහරක් අමිදු තීක්ෂණ බානුක මනෝහරගේ කඩුල්ල ගැන නැවතත් සිහිපත් කළොත් කඩුලෙන් ඉවතට මදක් ගොස් පහරක් එල්ල කිරීම උත්සාහ කරන්නේ කඩ් පහරක් එල්ල කිරීමට. නමුත් අසාර්ථකයිම අවස්ථාවේදී බානුක මනෝහර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් පන්දුව ඇදී යනවා. ෆයිනල් එක කලාපෙට එක් ලකුණක් ලබා ගන්නවයි අවසරයෙන් පළමු ලකුණ ලබා ගන්නවා අමිදු තීක්ෂණ තමාගේ ලකුණු සංඛ්‍යාව. අවසරයෙන් සැමුවෙල්ස් කණ්ඩායම මේ වන විට ලකුණු 89යි කඩලු 5ක් දැවේ. එම අවස්ථාවේදී ලකුණු 4ක් ඉතාමත් විශිෂ්ට පහරක් එල්ල කරේම අවස්ථාවේදී ඩීප් ස්ක්වාලේ කලාපෙන් ලකුණු 4ක් ලෙසින් යනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 93යි කඩලු 5ක් දැවි. දිමුත් සඳරුවන්ගෙන් විශිෂ්ට පිතිහරමයක් මේ අවස්ථාවේදී ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 18යි. දෙවන හතරේ පහරයි ඔහුගේ.
සඳහා කැඳවා තිබෙනවා ට්‍රිග්ස් කණ්ඩායම වෙනුවෙන් සිහත් රාමනායක. ඔහුගේ අවසාන පන්දු වාරය යොමු කිරීම සඳහා ලකුණු 24ට එක් කඩවලක් බිඳහෙලා තිබෙන්නේ. ගාලු කොටුපවුරාන්තයේ සිට සූදානම් සිහත් රාමනායක මෙන්න දිවෙනවා. විනිසුරු පසු කරමින් අමිදු තීක්ෂණ හට එම අවස්ථාවේ ඉදිරිපාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්න නමුත් පිටේ වදින්නේ නැහැ. පන්දුව කළු රකින්න අතට පන්දුව දියන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. නැවතත් සිහත් රාමනායක එම අවස්ථාවේදී කට් පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ නමුත් එම අවස්ථාවේදීත් අසාර්ථකයි. අමිදු තීක්ෂණ නැවතත් කඩුළු රකින්න අතට පන්දුව දියන්නේ. මෙවැනි විට 7.6ක දල වේගයක් පවත්වා ගනිමින් පන්දුවට පහර දෙන්නේ සැමුවෙල්ස් කණ්ඩායමේ පිටිකරුවන්. කෙසේ වෙතත් කඩුළු 5ක් දැවි ගොස් පළමු පන්දුව වර 13 අවසානයේ සිහත් රාමනායක දකුණ තින් වේග පන්දුව වන ක්‍රීඩකයා රවුන්ද විකට් ආකාරයෙන් එම අවස්ථාවේදී පන්දුව දියනවා ෂොට් ෆයින් ලෙග් කලාපයට එක් ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. එම අවස්ථාවේදී ග්ලාන්ස් කිරීමක් සිදු කරන්නේ අවිඳු තීක්ෂණ විසින්. ලකුණු 94යි කඩලු 5යි සෙවල්ස් කණ්ඩායම. සිහත් රාමනායක නැවතත් සූදානම් කොට පෞරාන්තයේ සිට නැවතත් පන්දුව එම අවස්ථාවේදී ඉදිරිපාදේ පසුපාදේ ආරක්ෂාකාරී පහරක් දිමුත් සඳරුවන් ලකුණු 18යි නොදැවී කඩුල්ලේ රැඳී සිටින ක්‍රීඩකයා පන්දු 17කදී 4 පහරවල් දෙකක් සමගින් සමග දැවීගේ ක්‍රීඩකයන් නම් කළහොත් සිතාර ගිම්හන් පන්දු 9කදී ලකුණු 10ක් ලබාගෙන දැවී ගියා. සිහත් රාමනායකගේ පන්දුවක් හෙලින්ම කඩුල්ලේ වැදීමෙන් නැවතත් එම අවස්ථාවේදී පහරක් එල්ල කරනවා. හෙලින දියන පන්දුව රැක ගැනීමට අවස්ථාවක් හැකිවන්නේ නැහැ. ලොං ඔන් කලාපයේ ක්‍රීඩකයා ඉදිරියට පැමිණෙනවා. නමුත් පන්දුව පතිත වන්නේ ඔහුට ඉදිරියෙන් එක් ලකුණක් පමණයි අවසරයෙන් ලබා ගන්නේ. එම අවස්ථාවේදී පසුපාදයට ගොස් ඔන්රය පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ. කෙසේ නමුත් සාර්ථක වන්නේ නැහැ. එය ලකුණු 6ක් බවට පරිවර්තනය කර ගැනීමට. පසු තරුදු නිර්මාණ දවේගයා අමිෂිද සිල්වාගේ පන්දුවකට කඩුල්ල මුවා කිරීමේ වරදට හසුව ලකුණු 13කට ඉන්පසුව කමිදු මෙන්ඩෙස් විශාර ෆර්නැන්ඩෝ අතර උඩ පන්දුවක් ලබා දෙමින් අමිෂිද සිල්වාගේ පන්දුවකට දවේගයා ලකුණු 6කට ඉන්පසුව බානුක මනෝහර කෙලිම කඩුල්ලේ පන්දුව වැදීමෙන් අවසරෙන් 14 වන පන්දු වාරයේ අවසානය දකිනවා. ලකුණු 95යි කඩුළු 5කට සැමුවෙල්ස් කණ්ඩායම. පහළොස් වන පන්දු වාරය යොමු කිරීමට නාලක ජයවර්ධන නැවතත් කැඳවා තිබෙනවා නායක චරිත් අසලංක විසින්. එක් ලකුණක් ලබා ගන්නවා පළමු පන්දුවෙන්. අමිදු තීක්ෂණ සූදානම් පිටිකරණාන්තයේ සිට පන්දුවට සමවෙන්න. දිමුත් සඳරුවන් සූදානම් පිටිකරණාන්තයේ සිට පන්දුවට පහර දීම සඳහා ලකුණු 19ක් නොදැවී ලබාගෙන සිටින ක්‍රීඩකයා මෙන්න පන්දුව ඉදිරි පාදයට පැන ඩ්‍රයිව් කිරීමක් කරනවා. මේ අවස්ථාවේදී ලොං ඔන් කලාපයට පන්දුව දියන්නේ එක් ලකුණක් පමණයි. සැමුවෙල්ස් කණ්ඩායම ලකුණු 98යි කඩලු 5කට. කෙසේ වෙතත් මනෝල සඳහන් කළ යුතු ඔවුන්ගේ කඩලු දැවී ගත් ඔවුන් නිශ්චිත දල වේගයක් පවත්වාගෙන යන ආකාරය පිටිකරුවන් එක් ලකුණ බැගින් හෝ ලබා ගැනීම මේ අවස්ථාවේදී ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දුව ඇදී යනවා. 4 සීමාවෙත නමුත් රැක ගන්නවා. පන්දු රකින්නා විසින් එක් ලකුණක් සඳහා පමණයි පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. අමිදු තීක්ෂණ පහරක් සඳහා උත්සාහ කළේ නමුත් එතරම් සාර්ථක වන්නේ නැහැ මේ අවස්ථාවේදී. ලකුණු සංඛ්‍යාව ලකුණු 99යි කඩලු 5යි.
නාලක ජයවර්ධන සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දුවට පහර දීමට. පන්දු යැවීමට සමාවෙන්න. එම අවස්ථාවේදී ස්වීප් පහරක් එල්ල කරන්නේ ඩීප් ස්ක්වාලෙක් කලාපෙන් පන්දුව දියනවා 4 සීමාව වෙත ලකුණු 4ක් එම අවස්ථාවේදී අවින්දු තීක්ෂණ 8ම ලකුණු 4 නැවතත් ඔහුගේ ස්වීප් පහර මැල්ල කරන්නේ පෙර පරිදිම. නමුත් එම අවස්ථාවේදී ඔහු සාර්ථක වෙනවා ඩීප් ස්ක්වාලෙක් කලාපෙන් ලකුණු 4ක් ලබා ගැනීම සඳහා කිසිදු අවස්ථාවක් නැහැ පන්දුව නවත්වා ගන්නට. ඒ අනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 103යි කඩලු 5ක් දැවි සැමුවෙල්ස් කණ්ඩායම 104යි කඩලු 5ක් දැවි එම අවස්ථාවේදී පසු පාදයට ගොස් පහරක් එල්ල කිරීමට උත්සාහ කරනවා. නමුත් පන්දුව කෙලින්ම කඩලු රකින්නා වෙතට ඈදී යන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අනුව 15 වන පන්දු ආරේ නිමාව දක්වනවා ලකුණු 104යි කඩලු 5යි. Richmond Champions League දෙවන අදියරේ ප්‍රධාන අනුග්‍රහය මහජන බැංකුව විසින් ලබා දෙන අතර ඒ සඳහා පූර්ණ අනුග්‍රහය ප්‍රධාන අනුග්‍රහය මහජන බැංකුව විසින් ලබා දෙනවා. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. Good afternoon, everyone. So this is the match between Triggs and the Samuels. Ravishka Vijayasiri bowling, a reverse sweep this time. Goes straight to the man at the boundary and the batsman swap sides for a quick single. Here's Ravishka again. Goes for a straight drive and straight to the man at the long on region. And another quick single for the Samuels. The Triggs here are in a good position. Here's Ravishka again. This time an appeal, but not given by the umpire. And the batsmen switch their sides for another quick single here, and that appeal was denied by the umpire. Samuels are 105 for the loss of 5 wickets at this stage. Oh no, 6 for the loss of 5. Here's Ravishka again. Shot, that is a massive shot, and goes all the way for 6 runs by the batsman, and that is a massive shot by Dimut Sandaruwan. Yeah, brilliant shot from Avidu Tikshana there. Just a little too full and gets a good swing at the ball over the mid-wicket boundary. Very, very important runs for the Samuels. They're 113 for 5 right now. Ravishka Vijayasiri, how will he adapt to this adversity he's been seeing from Avidu Tikshana? Goes for it again. And straight to the man this time. So, quick singer here. Better length from Ravishka Vijayasiri is under a little bit of pressure now, especially because of the 6 that was scored in his over. Again goes down the track and beats the fielder and goes for another boundary. This has been very expensive from Ravishka Vijayasiri, and with that for the Samuels the scores goes up, and that's the end of the over. It's 118 for 5.
Nalaka Javardhana bowling from the city end for the Triggs. Again goes for a sweep shot, but straight to the man at the boundary and grabs a quick single. Yeah, the Samuels have constructed their innings very well. They saw in the last match the Triggs defending 100 runs, so they've put up 119 now, 16 overs done. Quick piece of work from the keeper, but the umpire is unmoved. So, as I was saying, they've done a really good job here, the Samuels, to get up a competitive score. Because on this pitch, anything above 120 will be defendable. Here's Nalaka again. This time goes for the sweep shot, sort of a slog sweep, but straight to the man again. Just a single. Here's Nalaka again. Goes for a big shot this time over the fence, and that's another massive six from the batsman, and now the Samuels are on a streak here. Arvind Theekshana scoring big 2 sixes this time and in the last over as well, so the Samuels are scoring big here. Yeah, very good shot. Arvind Theekshana taking the fight back towards the Triggs, up in the air, top edge, the fielder coming around, and he takes an easy catch. Very well done. Arvind Theekshana has to go. He tried to go for the big shot again over square leg, but mid-wicket came around, take a comfortable catch. Arvind Theekshana has to go after a pretty good innings, a quick innings. Yes, Arvind Theekshana goes after his small cameo, and this has been a brilliant innings from him. Sixes coming along the way. But he has to leave back to the pavilion. Mahesh De Silva coming in for the next batsman. ...126 runs for the Samuels now, and they are in for a good score here. Is Nalaka again, goes for an appeal, but the umpire denies, and that signaled as a wide delivery. Yeah, the fielding team does that often when there's a wide, tries to appeal, take the umpire's attention off it, try and keep that run towards them. Here's the last ball. A defensive shot, and the batsman scatter through for another single, and that's the end of the 17th over. It's 128 for 5. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PU TV සහ PU TV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized. Charita Salanka coming in from the fourth end, and he has bowled exceptionally well, and that is signaled as a wide delivery from the umpire, goes down the leg side. There's been little bits of mistakes from the Triggs bowlers, a lot of wide seen in this innings. So yeah, as I've been saying all morning, it's really important every single run because the pitch is favouring the spinners at the moment. Tries a reverse sweep but misses everyone
the keeper misses the shot and the fielders couldn't get to it, and the ball runs away for another boundary for the Samuels, and that's wides. Yeah, just fortunate there, Dimot Sandaruan. Missed everyone, the keeper, the batsman. Fine leg was running towards the ball, but it was in vain in the end. It ran away for 4. Yes, Charita Salanka again goes for a cut shot, and the batsman switch sides for another small single. Charita Salanka again, and again the same shot, a late cut this time, straight for the fielder in the close to third man, and the batsmen switch their sides for a quick single again. Couple of steps down the ground and hit for another single. So there has been 3 singles consecutively in this over, and Charita Salanka has been very good for the last couple of deliveries. Inside edge. Will be just a single, the fielder cuts it off. Charita Salanka, he's bowled pretty well today. He's been better than yesterday. He's found his length, found his line. He's been pretty good. He's kept the batsman down. He hasn't let runs leak off. Straight to the fielder. Is there a run out? No. Quick run. Quick run from the Samuels there. The keeper misses the stumps, and that's the end of the 18th. Now Ravishka Vijayasiri coming into attack, and he has been a very experienced bowler for the Triggs and has been very effective at the death as well. That time just a quick single for the long on region. Now changes happening in the field, and here's Ravishka again for the left-hander. This time tries for a big shot, lofted shot, but it's by signal by the umpire. The sun beating down on the Galle International Cricket Stadium. It's the Samuels versus the Triggs. The Samuels are batting first. Again goes for a sweep shot straight to the man. The outfield are dotted with guardians of fielders around the leg side for this left-hand batsman, and goes for a shot, but I think it's signaled as wide from the umpire. Wide has been piling up as extras for the Triggs this time. This time goes for a lofted shot down the ground from the left-handed batsman, and the batsmen swap their sides for another quick and effective single. Ravishka Vijayasiri has been targeting that Yorker length, trying to cramp the batsman up for room, not giving them any space. Down the wicket, up in the air, fielder coming around, and catch is taken. Catch is taken at long off. Very good catch, running around.
And Very the good. wicket goes down. It's Dimut Sandharuwan, but he's done his job for his team. Yes, that has been some brilliant efforts in the field and good field placement and good bowling from Ravishka Vijayasiri just in the length area, and the batsman couldn't but just hit the shot, but unfortunately Dimut Sandharuwan has to go back to the pavilion. Well played. The next batsman is Tilanga. The next batsman in is Tilanga Udeshan, a quick bowler for the Samuels. Ravishka again. Mix up. Oh, no. The non-striker sends him back. And that's the end of a very productive over for the Triggs. Venora, solution providers for an energized world. Samuels are 145 for the loss of some wickets, and now Amshi De Silva, I believe, coming in to bowl for this next delivery. Again, goes straight down the ground. There's a fielder there to stop that shot, and comes back for a quick double by the batsman. Very well run between the wickets. Yeah, very well run. There wasn't a second run there. The fielder went pretty quickly, but a good running from the batsman. Good quick running. So the score is now nearing 150. So 150 is an absolutely very good score for the Samuels to defend. Here's Amshi again. And that time short in the air. And the fielder getting underneath it, and a wonderful catch again for the Triggs, and that wicket, the batsmen have to walk back to the pavilion again. That was pretty well played from the Triggs here. Yeah, Amshi De Silva went short of a length. It was quick onto him, quick onto the batsman, didn't react properly, and top edge into the air. Easy catch taken by the fielder. The next batsman in is Kalpanetsara. And here comes Amshi De Silva to bowl the last over. Again, goes for a lofted shot again. But two fielders running in, and they get a comfortable 2 runs for the Samuels. They're nearing in the 150 mark, loss of 8 wickets. But Samuels have done a pretty well job, and the Triggs have done an immense job to minimize the Samuels, and getting important wickets at times to minimize the Samuels' batting score.
Yeah, 150 might look like a par score, but I think with the last match, it's above par, maybe 20 runs above. Scampers through for a second. Very good running again. Big dive. From this time a misfield from the fielder. The bowler by Amshi De Silva could have been an easy run out, but misses the chance and the batsman survives. So that's 150 up for the Samuels with 2 bowls remaining. Can they get to 160? 2 boundaries will send them to 160. 160 is a very, very good total on this surface. Here comes Amshi De Silva again. Goes this time a drive and straight to the boundary. Another 4 at this last stage, and the Samuels are closing in to the 160 run mark. Yeah, beautiful cricket shot, beautiful cover drive from the left-hander. There's something about left-handers and cover drives. It was really elegant, high elbow, stride. The stride in was very good as well, and send that into the boundary. Now 154, can he hit a 6? Take the Samuels to 160. Yes, that shot was a beautiful shot to the cover region, and this time Charita Salanka maneuvering his fielders to the final delivery of this match. Let's see what the Samuels can really do here. Amshi. Swing and a miss, and the batsman comes back for the second misfield here, and a simple run out from the wicket keeper, and that's the 9th wicket down. So the Samuels innings comes to an end. 155 runs for the loss of 9 wickets. This has been a pretty immense and pretty amazing innings by them. Yeah, very good total. They've put up 155. The Triggs will need 156. They'll have to perform out of their skins to win this match. The Samuels keeping up their form. They've been very good. They've been very good throughout the tournament. They won the first 2 matches, and now they've put up a very more than competitive total for their bowlers to defend. Let's see if the Triggs, when they come out, could hit this relevant run chase, and especially because of Charita Salanka coming in at the first top of the order could be a great advantage for the Triggs. So we'll have a quick innings break. We'll be back with the second innings of the 4th match of the Richmond Champions League between the Triggs and the Samuels. We'll be right back. සුපිරි වාසනා හම්බාගියොත් දිනු
පැතුම් සුළඟේ මුළු දිවියම සතුට දෝතින් දරා මගේ වෙන්න ඔබ වාස සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කායක්ද මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation.
ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය අන්තර්ජාල පහසුකම් සහ POTV නාලිකාවේ මෙම තරඟාවලිය විකාශය කිරීමට ඔවුන්ට ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනය. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. විශාර ෆර්නාන්දු සහ ජයන් සුබසිංහ ස්ථාවදී වයිට් පන්දුවක් ලෙස සටහන් කරනවා පිටියේ විනිසුරුතුමා.
Richmond Champions League හතරවන තරගය ට්‍රික්ස් කණ්ඩායම සහ සැමුවෙල් කණ්ඩායම දෙත්‍ය අතර තරගයේ කාසිය වාසිය දිනාගත් සැමුවෙල් නායක සිතාර ගිම්හාන් ප්‍රථමයෙන් පන්දුවට පහර දීමට තීරණය කරා. ඒ අනුව ට්‍රික්ස් කණ්ඩායම පන්දු අර 20 අවසනදී සැමුවෙල්ස් කණ්ඩායම සමාවන සැමුවෙල්ස් කණ්ඩායම පන්දු අර 20 අවසනදී ලකුණු 155ක් කඩලු 9කදී ලබාගෙන රැස් කරගත්තා. ඒ අනුව ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 156ක ඉලක්කයක් හඹා යාමට පිටියට පියුස් තිබෙනවා. ඒ අනුව ට්‍රික්ස් කණ්ඩායම වෙනුවෙන් ආරම්භක පිතිකරු යුගලය ලෙස විශාර ප්‍රනාන්දු සහ ජහන් සුබසිංහ පිටියට පියුස් තිබෙනවා. ඔව් මොනුලේ සමගින් නිපන්දුවක් සමගින් ලකුණු 4ක් එකතු වුණා ට්‍රික්ස් කණ්ඩායමට. ඊළඟ උදේශන සූදානම් නැවතත් පන්දු යැවීමට. ෆ්‍රී හිට් අවස්ථාවක් හිමිව තිබෙනවා ට්‍රික්ස් කණ්ඩායමට මේ අවස්ථාවේදී. ට්‍රයි පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී පන්දු ඇදී යනවා ලකුණු 4යි. ඒත් සමගින් ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 11ක් දක්වා ඉදිරියට ඇදෙනවා. ෆ්‍රී හිට් අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ලබා ගත්ත මේ අවස්ථාවේ ලකුණු 4ක් දර්ශනීය පහරක් මේ අවස්ථාවේදී දීප් කව කලාපේ. මෙරණතත් තිලංක උදේශන සූදානම් පන්දු යොමු කිරීමට. පසුපස පාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් සඳහා උත්සාහය දරනවා. නමුත් අවස්ථාවක් හිමි වන්නේ නැහැ. පන්දුවාරයේ නිමාවීම සඳහා තවත් පන්දු දෙකක් ඉතිරිව තිබෙනවා. ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 11යි මේ වන විට. හොඳ ආරම්භයක් ඔවුන්ගේ. නැවතත් තිලංක උදේශන විනිසුරුවරයා පසු කරමින් එල්ල කරන පන්දුව ඩ්‍රයි පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී දැවී යාමට ආසන්න අවස්ථාවක්. දැවී යනවා මේ අවස්ථාවේදී චෙහාන් සුබසිංහ. එය ඊටමත්ම තියුණු උඩ පන්දුවක්. ඇත්ත වශයෙන්ම දැක ගැනීමටත් නොහැකි වුණා. ඔහු එම පන්දුව රැක ගන්න ඒ තරම්ම ඔහු අති දක්ෂ ලෙස එම උඩ පන්දුව රැකගත්තා. සැමුවෙල්ස් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 11යි. එක් කඩුල්ලක් දැවි. දැවී ගිය ක්‍රීඩකයා චෙහාන් සුබසිංහ. චමත් දිල්සර නව පිතිකරුවා පිටියට පිවිසියා. නැවතත් තිලංක උදේශන සූදානම් පන්දු යැවීම. කොටු පවුරන්තයේ සිට විනිසුරුවරයා පසු කරමින් එල්ල කරන පන්දුවට ඉදිරි පාද ආරක්ෂාකාරී පහරක්. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අනුව මුල්ම පන්දු වාරයේ අවසන් වෙද්දී ට්‍රික්ස් කණ්ඩායම එක් කඩුල්ලක් දැවේ ලකුණු 11ක් ලබාගෙන සිටිනවා. සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. කාල්පනෙත් සර ගරු නගරන්තයේ සිට සූදානම් පන්දු යැවීමට. විශාර ප්‍රනාන්දු සූදානම් පන්දුර පහර දීමට.
දකුණත් එක පන්දු යවන්න කල්පනෙත් සර්. අනෙක් අන්තේ ඉෂාර ප්‍රනාන්දු වෙන්න පන්දු යොමු කරනවා. පුල් කිරීමක් පන්දය දිනනවා ලකුණු 4යි මේ අවස්ථාවේදී. ඒත් සමගින් ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 15ක් දක්වා ඉදිරියට ඇදෙනවා. යනුව විශාර ප්‍රනාන්දුගේ පිත්ත ක්‍රියාත්මකයි මේ අවස්ථාවේදී. හරවා පහරක් එල්ල කරනවා. දර්ශනීය 4 පහරක් මේ අවස්ථාවේදී ලොං ලෙග් කලාපයෙන්. සැමියල්ස් කණ්ඩායමෙන් හොඳ ආරම්භයක්. මෙන්න නැවතත් කල්පනෙත් සර. ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අපිට දැක ගන්න පුළුවන් සැමියල්ස් කණ්ඩායම විසින් ට්‍රික්ස් කණ්ඩායමට විශාල අභියෝගයක් එල්ල කරන ආකාරය. ඔවුන් ඊටමත්ම ආක්‍රමණශීලී ලෙස පිටියේ පන්දු රකින්න ස්ථානගත කර ඇති ආකාරය අපිට දැක ගන්න පුළුවන්. කල්පනෙත් සර සූදානම් පන්දු යැවීමට. විශාර ප්‍රනාන්දු සූදානම් පන්දුර පහර දෙන්න. මෙන්න පන්දු නිදැල්ල යාමට ඉඩ හරිනවා පිටුකරුවා විශාර ප්‍රනාන්දු. මේ අවස්ථාවේදී ගාල් ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට හොඳ කාලගුණ තත්ත්වයක් ඒ වගේමයි පැහැබර ආලෝක තත්ත්වයක් අපට දැක ගන්න පුළුවන්. ක්‍රිකට් ක්‍රීඩාවට උචිත වූ කාලගුණයක්. මම කල්පනෙත් සරදි වෙනවා. නැවතත් ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් පන්දු ඇදී යනවා. 1 ලකුණක් සඳහා පමණයි ඉඩකඩ හිමිවන්නේ. තර්ඩ් මෑන් කලාපයට පන්දු ඇදී ගියේ. කෙසේදත් හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී කල්පනෙත් සරගේ. මෙන්න නැවතත් කල්පනෙත් සර මේ අවස්ථාවේදී පන්දු උඩ පන්දුවක් ලෙස රැක ගැනීමට හැකියාවක් නැහැ. එම පන්දුවේදීත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. නැවතත් හොඳ පන්දුවක් කල්පනෙත් සරගෙන්. ඔව්මනුල ගුඩ්ලින් කලාපයේ පතිත කරපු පන්දුව පිටිකරුවට ඉතා අපහසු වුණා. පන්දුව තෝරා බේරාගෙන පහර එල්ල කිරීමට පවා චමත් දිල්සර නැවත සූදානම් පන්දුර පහර දීමට. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. නැවතත් යනවා දෙවන පන්දු වාරය නිමවන විට ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 16යි එක් කඩුල්ලකට. දවිගේ ක්‍රීඩකයන් චිහාද් සුපසිංහ. මින අනතුරුව බලාපොරොත්තු වන්න අපගේ රිච්මන්ඩ් විද්‍යාල ආදිශිෂ්‍ය සංගමේ ලේකම් අසේලද සිල්වා මැතිතුමා විසින් සමක පවත්වන ලද සම්මුඛ සාකච්ඡාව බලාපොරොත්තු වන්න. රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය අතිසාර්ථක අන්දමින් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී පැවැත්වෙන අතරවාරයේ අපිට සමග සම්බන්ධ වනවා රිච්මන්ඩ් විද්‍යාලයේ වත්මන් ආදිශිෂ්‍ය සංගමේ ලේකම් අසේලද සිල්වා මහතා. ඔබතුමාම සාදරයෙන් යුතුව පිළිගන්න ලබනවා. රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය සංවිධානය කිරීමෙහිලා රිච්මන්ඩ් විද්‍යාලය ආදිශිෂ්‍ය සංගමය පූර්ණ දායකත්වයක් සපයනවා. ඒ දායකත්වයත් එක්ක මම අහන්න කැමතියි ඔබතුමන්ගෙන් රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය පිළිබඳ ඔබතුමන්ගේ අදහස මොකක්ද? බොහොම ස්තුතියි රිච්මන්ඩ් ලයිව් කණ්ඩායමට මේ අවස්ථාව ලබා දුන්නට. ඇත්තටම රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය අපේ ගිය අවුරුද්දේ තමයි පටන් ගත්තේ. ඒකේ ඒ මූලික අදහස ඉන්නේ අපේ වර්තමාන ප්‍රධාන පුහුණුකරු ලක්මාල් සිල්වාගෙන්. මොකද ලක්මාල් කියනවා අපේ දැන් පහුගිය අවුරුදු 10 දී රිච්මන්ඩ් ක්‍රිකට් තියෙන තැන මුළු ලංකාවම දන්නවා. අපි ජාතික තලයට ක්‍රීඩකයන් සෑහෙන්න අපි බිහි කරලා තියෙනවා. ඒකම ලංකාවේ පළමු පෙළ ක්‍රීඩකයන් විශාල සංඛ්‍යාවක් ඉන්නවා. අපි මේ ක්‍රීඩකයන්ගෙන් මොකක් හරි එකතු කරගෙන අපි වැඩක් කරමු කියන එක. ඒකත් එක තමයි මේ චැම්පියන්ස් ලීග් තරගාවලිය ආරම්භය වෙන්නේ. එතනදී අපේ ප්‍රධාන පුහුණුකරුගේ ඉල්ලීම වෙන්නේ ඒ ක්‍රීඩකයන් එක්ක දවස් 3ක මැච් එකක් 3 day මැච් එකක් කරන්න සහයෝගය දෙන්න කියන එක ආදිශ සංගමයට.
එතනදී අපි තීරණයක් ගන්නවා අපේ ඉන්න මේ ජාතික තලයේ ඉන්න ක්‍රීඩකයන් එකතු කරගෙන මෙවැනි තරඟාවලියක් සංවිධානය කරන්න. මම හිතන්නේ අපිට පුළුවන් වෙනවා ගිය අවුරුද්දේදී අපේ ජාතික තලයේ ඉන්න ක්‍රීඩකයන් එක්කම පළමු පෙළ ක්‍රීඩකයන් සහ ඒ අවුරුද්දේ හිටපු 19න් 15 කණ්ඩායම දෙවන පෙළ කණ්ඩායම සහ 15න් 15 කණ්ඩායමේ ඉන්න ක්‍රීඩකයන් එකතු කරගෙන තරඟාවලියක් සංවිධානය කරන්න. ඒක අති සාර්ථක වෙනවා. එහි දෙවෙනි අදියර තමයි මේ අවුරුද්දේදී අපි මේ තරඟාවලිය සංවිධානය කරන්නේ. මම හිතන්නේ ලංකාවේ පාසලක් සංවිධානය කරපු සාර්ථකම මෙවැනි T20 තරඟාවලියක් අපිට ඒ ආකාරයෙන් සංවිධානය කරන්න හැකියාව ලැබුණා. ඔව් බෙහෙවින් ස්තුතියි මැද්දුනේ. දැන් රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශ්‍ය සංගමයට මෙවැනි දෙයක් සිදු කිරීම සඳහා අතිශයින්ම බාධක එන්නත් පුළුවන්. ඒ විතරකුත් නෙමෙයි මෙවැනි දෙයක් සංවිධානය කිරීමෙහිලා අපි අහන්න කැමති ඔබතුමන්ගෙන් කොහොමද රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශ්‍ය සංගමය පැත්තෙන් මෙම තරගාවලියට ලැබුණු දායකත්වය? මම හිතන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශ්‍ය සංගමය ඉතාමත් ශක්තිමත් ආදිශ්‍ය සංගමයක්. අවුරුදු 127ක් පුරාවට දිවෙන ආදිශ්‍ය සංගමයක්. ඒකම ලංකාවේ පාර්ලිමේන්තු පනතකින් ස්ථාපනය වුණු සංගමයක්. එහිදී ඉන්න ආදි ශිෂ්‍යයන්ගේ තියෙන දායකත්වයත් එක්ක තමයි අපිට මෙවැනි තරඟාවලියක් සංවිධානය කරන්න හැකියාව ලැබුණේ. ලොකු අභියෝගයක්. වර්තමානයේ තියෙන කොවිඩ් වසංගතයත් එක්ක ලේසි නෑ මෙවැනි තරඟාවලියක් සංවිධානය කරන්න. ඒකම අනුග්‍රහයකයන් හොයාගන්න එකේ ලොකු අපහසුතාවයක් තියෙනවා. හැබැයි රිච්මන්ඩ් ආදි ශිෂ්‍යයන් ඒ මූල්‍ය අනුග්‍රහය ලබා දීලා තියෙනවා. ඒකම අපේ තරුණ ආදි ශිෂ්‍යයන් විශාල ප්‍රමාණයක් මේ තරඟාවලියේ සංවිධාන කටයුතු වලට යෙදিলা තියෙනවා. ඒ ඉන්න ආදි ශිෂ්‍යයන්ගේ කැපවීමත් එක්ක මම හිතන්නේ ඒක අපිට ඉතාමත් ලෙහෙසි කාර්යයක් වුණා මෙවැනි සාර්ථක තරඟාවලියක් සංවිධානය කරන්න. අනිවාර්යෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශ්‍ය සංගමය RCL Richmond Champions League තරගාවලිය සඳහා පූර්ණ දායකත්වය ලබා දෙමින් දින 3ක් පුරාවට Richmond Champions League ගාල ක්‍රිකට් ක්‍රීඩාංගණයේ මෙලෙස පැවැත්වීමට ඔවුන්ගේ දායකත්වය අතිමහත්. ඉතින් අවසන් වශයෙන් දැනගන්න කැමති අසේලද සිල්වා මහතාණෙනි Richmond විද්‍යාලයේ ආදිශ්‍ය සංගමයේ වශයෙන් තනි පුද්ගලයෙකුට මෙවැනි දෙයක් සංවිධානය කරන්න බෑ. ඕනම දෙයක් සංවිධානය කිරීමේදී සාමූහික එකතුවක් තියෙනවා. ඉතින් රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමයේ වශයෙන් අපි දැනගන්න කැමති ඔබතුමන්ලට සහාය දැක්වේ කවුද මෙවැනි දෙයක් විශාල ආකාරයෙන් අතිසාර්ථක අන්දමින් සංවිධානය කිරීමට? මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕන රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිතුමාට නිලෝක වීරසිංහ විදුහල්පතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය පාසල පැත්තෙන් ඒ ලැබුණු සහයෝගය අපට මම හිතන්නේ ඒකත් එක්ක තමයි මේ තරඟාවලියක් සාර්ථකව සංවිධානය කරන්න ලැබුණු මූලික අඩිතාලම. ඒකම අපි විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන අපේ ඉන්න ජාතික තලයේ ඉන්න ක්‍රීඩකයන් සහ ඒ අනෙකුත් ආදි ක්‍රිකට් ක්‍රීඩකයන්. මොකද ඔවුන්ගේ වටිනා කාලය විඩංගු කරලා තමයි ඔවුන් මේ තරඟාවලියට අපිත් එක්ක එකතු වෙන්නේ. ඔවුන් නිතරම කියන දෙයක් තමයි අපි පහුගිය දශකයේ තුල බිහි වෙච්ච ක්‍රිකට් ක්‍රීඩකයන් රිච්මන්ඩ් විද්‍යාලයේ සහ ආදි සංගමයේ හින්දා තමයි ඔවුන් මේ තැන ඉන්නේ කියන එක. ඒකත් එක්ක ඔවුන් Tamanගේ කාලය කැප කරලා සියලු දෙනාම දන්නවා චරිත සලංක වනිදු හසරංක කමිදු මෙන්ඩිස් ධනංජය ලක්ෂාන් වැනි ක්‍රීඩකයන් වායු බුබුලක් ඇතුලේ තමයි පහුගිය මාස 6ම හිටියේ. ඒකල්ල මේ ලැබුණේ දවස් 7යි ඔවුන්ට තමන් පවුලේ උදවියත් එක්ක ගත කරන්න. හැබැයි ඒකිනුත් දවස් 4ක් රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් කැප කළා ඔවුන් පැමිණීමත් එක්ක තමයි අපිට මෙවැනි සාර්ථක තරඟාවලියක් සංවිධානය කරන්න හැකියාව ලැබුණේ. ඒ හින්දා ඒ සියලුම ක්‍රිකට් ක්‍රීඩකයන්ට ස්තුතිවන්ත වෙන්න ඕන. ඒකම සමස්ත ආදි ශිෂ්‍යයන්ට 7500ක් වෙච්ච සමාජිකයන්ගෙන් යුත් ආදි සංගමයේ සියලුම ආදි ශිෂ්‍යයන්ට ඒකම විදායකම්ට සමාජිකයන්ට ආදි සංගමයත් එක්ක බැඳිච්ච අනුසංගම් 19ක් තියෙනවා. ඒ අනුසංගම් 19ම නිලධාරී මණ්ඩලයට ඒක මේ අනුග්‍රහය දක්වන්න අනුග්‍රහක බවතුන්ට ඒ සියලුම ආදි ශිෂ්‍යයන් විශේෂයෙන්ම මහජන බැංකුවේ සභාපති වත්මන් සභාපති රිච්මන්ඩ් ආදි ශිෂ්‍ය සුජීව රාජපක්ෂ මහතා ඒකම වෙනෝරා ලංකා සමාගමේ අධ්‍යක්ෂක සාගර ගුණවර්ධන මහතා හිමාරා රිච්ලුක් සමාගමේ අධ්‍යක්ෂක හේමන්ත ගමගේ මහතා ඒකම හෙට්ටි ආයතනයේ අධ්‍යක්ෂක චමත් හෙට්ටිආරච්චි මහතා ආරාධනා ගෲප් අධිපති ලහිරු මුණසිංහ මහතා ඒකම NLB ආයතනයේ SLT ආයතනය 2007 කණ්ඩායම ඒ සියලුම ආදීශයන්ට ස්තුතිවන්ත වෙන්න ඕන. ඒකම අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සේදර් සෙන්රොත් මැතිතුමා ඔහුගේ පූර්ණ දායකත්වය ලබා දුන්නා මෙවැනි සාර්ථක තරඟාවලියක් සංවිධානය කරන්න. ඒකම RCL තරඟාවලියේ ප්‍රධාන සංවිධායක ඇතුළු අනිකුත් සමාජිකයන් ඒකම පාසලේ ඔබතුමන් ඇතුළු සියලුම දෙනා නියෝජනය වෙන රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම ඒකම අපේ ඉන්න ෆොටෝග්‍රැෆි ක්ලබ් එක මීඩියා යුනිට් එක ඒ සියලුම දෙනාගේ දායකත්වයෙන් තමයි මේ වෙන සාර්ථක තරඟාවලියක් සංවිධානය කරන්න හැකියාව ලැබුණේ. ඒ සියලු දෙනාම දන්නවා මේක තනි පුද්ගලයෙකුට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මම හිතන්නේ අපේ මහා ක්‍රිකට් තරඟයට ඇරුණයින් පස්සේ ගාල්ලේ මෙවැනි උත්කර්ෂවත් තරඟාවලියක් සාර්ථක අන්දමින් සංවිධානය කරන්න හැකියාව ලැබුණේ සියලු දෙනාගේම සහයෝගයත් එක්ක. ඒ හින්දා සහාය දැක්වූ සියලුම දෙනාට සියලුම ආදි ශිෂ්‍යයන්ට සහ පාසල් ශිෂ්‍යයන්ට
ඒ දුන්න සහයෝගයට ස්තුතිවන්ත වෙන්න ඕන රිච්මන්ඩ් විද්‍යාලයේ ආදි සංගමයේ විදිහට. ඔව් විශාල පිරිසකගේ දායකත්වයෙන් අතිසාර්ථක අන්දමින් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය මෙලෙස පැවැත්වුණා. ඉතින් අපිත් සමග සම්බන්ධ වුණේ රිච්මන්ඩ් ආදේශ සංගමයේ ලේකම් අසෙලද සිල්වා මහතා. ඉතින් රදී සිරින්න රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම සමගින් ඔබට RCL තරගයත් සමග. නැවතත් අවධානය තරගයේ වෙතට සැමුවෙල්ස් කණ්ඩායම ලකුණු 25යි කඩලු එකක් දැවි කල්පනෙත්සර සූදානම් නැවතත් පන්දු ඇවීමට වෙන තිබෙනවා. විනිසුරුවරයා පසු කරමින් එල්ල කරන පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා. ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැම පන්දුවේදීත් කඩුවෙල රැඳෙන සිටින ක්‍රීඩකයන් යුගලේ විශාර ප්‍රනාන්දු සහ චමත් දිල්ෂර දෙවිගේ ක්‍රීඩකයා චිහාන් සුබසිංහ කමිදු මෙන්ඩිස් අතර උඩ පන්දුවක් ලබා දෙමින් තිලංග උදේශනගේ පන්දුවකට පන්දු 5ක් තුලදී ලකුණු 8ක් දමාගෙන තමා චිහාන් සුබසිංහ දෙවිය ගියේ. මෙන්න අලංකාර ඩ්‍රයිව් පහරක් ඉල්ලීමක් කරනවා පන්දුව ඇදී ගියේ නැහැ. මේ අවස්ථාවේදී පිටත දාරේ පන්දුව ගැටුනේ පිටේ. හානියක් නැහැ මේ අවස්ථාවේදී. අල්පනෙත්සර නැවතත් සූදානම් ගාලු නගරාන්තයේ සිට පන්දු එවීමට. මෙන්න විනිසුරවර පසු කරමින් එල්ල කරන පන්දුව ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. නැවතත් ඒ සමගින් 4 වන පන්දුවාරයේ නිමාව දකිනවා ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 25යි එක් කඩුල්ලක් දැවි පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. Venora solution providers for අමිදු තීක්ෂණ සූදානම් ගලු කොටු පවරාන්තයේ සිට පන්දු එවීමට මෙන්න දිවෙනවා. නැවතත් ඉදිරිපහද ආරක්ෂාකාරී පහරක් හොඳින් අවුරශ්මිය මේ ගාලු ක්‍රීඩා පිටියට පතිත වන ආකාරය අපට දැක ගන්න පුළුවන්. ක්‍රීඩාවට උචිත කාල ගුණයක් මෙයාට නිර්මාණය වෙනවා. වමත් පාදක පන්දු යවන්න අමිදු තීක්ෂණ ගාලු කොටු පවරාන්තයේ සිට පාරක් එල්ල කරන මේ අවස්ථාවේදී ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. හානියක් නැහැ මේ අවස්ථාවේදී. හොඳ පන්දුවක් අවින්දු තීක්ෂණගෙන්. නැවතත් ක්‍රියාත්මකයි අවින්දු තීක්ෂණ. පන්දු එල්ල කරනවා ස්වීප් කිරීමක් ඉල්ලීමක් කරනවා විනිසුරුවරයාගෙන්. විනිසුරුවරයා නිහඬයි. හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී අවින්දු තීක්ෂණගෙන්. අවින්දු තීක්ෂණ ඉතා විශිෂ්ට පන්දුවීමක නිරත වෙනවා මේ වන විට. මෙන්න නැවතත් ඉදිරියට පැමිණ පහරක් එල්ල කරනවා. නමුත් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. පෙරලා නැවතත් පන්දු යවන්නාට පන්දුව ලැබෙනවා. මෙන්න නැවතත් අවින්දු තීක්ෂණ පන්දුව එක එල්ලේ ඇදී යනවා මිඩ් ඔෆ් කලාපතරින්. පන්දු පෙරලා ලබා දෙනවා. ලකුණු එක් ලකුණක් සඳහා මේ අවස්ථාවේදී පැති මාරුවනවා. ඉෂාර ප්‍රනාන්දු සූදානම් පන්දුර පහර දීමට. මෙන්න අමිදු තීක්ෂණ ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් මනුල අපට දැක ගන්න පුළුවන් අවිදු තීක්ෂණගේ ඉතා විශිෂ්ට පන්දු යැවීමක්. පිතිකරුවන්ට විශාල පීඩනයක් කොහෙල්ල කරන මේත් සමගින් පස්වන පන්දුවාරේ නිමාවට පත්වනවා
ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි එක් කඩුලක් දැවේ. කාල්පනෙත් සර පන්දු යොමු කරනවා. ලකුණක් ලබා ගැනීමට හැකිවන්නේ නැහැ මෙවරත්. අපර දෙක ගන්න පුළුවන් සැමුවෙල්ස් කණ්ඩායමේ පන්දු යවන්නන්ගෙන්. ඊට විශිෂ්ට පන්දු එවීමක්. ඔවුන් බොහෝ අවස්ථාවල පිතිකරුවන්ට ලකුණු ලබා නොදීමට වග බලා ගන්නවා. ලකුණු ලබා ගැනීමේ වේගය කෙමෙන් අඩුවන බව දිස්වන මේ අවස්ථාවේදී ට්‍රික්ස් කණ්ඩායමෙහි මෙන්න නැවතත් කල්පනෙත් සර ඉදිරියට පැමිණ පහරක් එල්ල කරනවා පන්දු ඇදිනවා එක් ලකුණක් සඳහා පමණයි ප්‍රතිමාරු කර ගැනීමට හැකිවන්නේ මේ අවස්ථාවේදී ට්‍රික්ස් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව ලකුණු 28යි එක් කඩුල්ලකට පිතිකරුවන් දෙදෙනා යම් කිසි සාකච්ඡාවක නිරත වන ආකාරයක් අපිට දැක ගන්න පුළුවන්. ඔවුන් විශාල කාර්යභාරයක් ඉටු කර යුතුයි දැනට එල්ල වී ඇති පීඩනය ඔවුන්ගේ මඟ හරවා ගැනීමට. නැවතත් කල්පනෙත් සර ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී පන්දු යදිනවා මිඩ් ඔෆ් කලා පහර හා ලකුණු 4යි අවස්ථාවේදී ඉතා විශිෂ්ට පහරක් විශාල ප්‍රනාන්දුකින් ඔජරු තාක්ෂණයෙන් පිරිපුන් පහරක් කිව්වොත් නිවැරදි. තා අලංකාර පහරක් මේ අවස්ථාවේදී විශාල ප්‍රනාන්දුගේ පිටෙන්. යනුව පන්දු අර 5යි පන්දු 3ක් අවසනදී ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 31යි එක් කඩුලක් දැවෙති. නැවතත් කල්පනෙත් සර විශාල ප්‍රනාන්දු මෙන්න කල්පනෙත් සර ඉදිරිපාද ආරක්ෂාකාරී වහරක් එක් ලකුණක් සඳහා පමණයි ප්‍රතිමාරු කර ගැනීමට හැකිවන්නේ. අපිට දෙසන මේ අවස්ථාවේදී ඊටමත් වේගෙන් කඩුළු අතර දිව යාමක් ප්‍රතිකරණ අතර සංනිවේදනය ඊටමත් හොඳ බව පෙන්වුම් කරන මේ වේගෙන් කඩුළු අතර දිව යාම කල්පනෙත් සර චමත්දිල් සර සූදානම් නැවතත් පන්දුර මුහුණ දීමට ට්‍රයි පහරක් එල්ල කිරීමට තත් කරනවා පිත්තේ පිටත දාරේ ගැටෙන පන්දු ඇදියනවා එක් ලකුණක් සඳහා පමණයි ඉඩකඩ හිමි වන්නේ. නැවතත් හොඳ පන්දු යවීමක් කල්පනෙත් සරගෙන් පෙර පන්දුවේ එල්ල කර 4 පහරක් සමග ට්‍රික්ස් කණ්ඩායමේ යම් තත්දුරකට පීඩනය ලිහිල් වූ බව අප දුටුවා. නමුත් නැවතත් කෙමෙන් පීඩනය ඔවුන්ට එල්ලවන ආකාරය අපට පෙනී යන්නේ. කල්පනෙත් සර දිවෙනවා පන්දුව යොමු කිරීමට. විනිසුරුවරයා පසු කරමින් එල්ල කරන පන්දුව. පසුපස පාදයේ ආරක්ෂාකාරී පහරක් පන්දු ඇදියනවා. එක් ලකුණයි ලකුණු දෙකක් සඳහා ප්‍රතිමාරු කර ගැනීමට හැකිවන්නේ නැහැ. යනුව පවර් ප්ලේ පන්දු අර 6 අවසනදී ලකුණු 34යි එක් කඩුලක් දැවේ ට්‍රික්ස් කණ්ඩායම. සූටික්කායක්ද මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. අවිදු තීක්ෂණ නැවතත් ක්‍රියාත්මකයි කොට්ටු පවුරන්තයේ සිට
ඔහු විද්‍යාලය වෙනුවෙන් බොහෝ තරඟ ක්‍රීඩා කර විශාල අත්දැකීම් ප්‍රමාණයක් ඇති ක්‍රීඩකෙක්. අවිදු තීක්ෂණ සූදානම්. නැවතත් අවිදු තීක්ෂණ පාරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා පමණයි පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. පන්දු ඇදියන්නේ ලොං ඕන් කලාපයට. අවිදු තීක්ෂණ රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් බොහෝ තරඟ ක්‍රීඩා කර විශාල අත්දැකීමක් ඇති ක්‍රීඩකෙක්. මෙන්න නැවතත් පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී පන්දු ඇදී යනවා. එක් ලකුණක් සඳහා පමණයි නැවතත් ඉඩකඩ විවර වන්නේ. බානුක මනෝහර පන්දුව රැගෙන බාර කර දෙක ලකුණක් සඳහා පිතිකරුවන් යුගලය පැතිමාරු කරගෙන අවසන්. මෙන්න නැවතත් ක්‍රියාත්මකයි අවිදු තීක්ෂණ කොටු පවුරන්තයේ සිට. පත් කිරීමක් නැවතත් බානුක මනෝහර අතට තමයි පන්දුව. ඒ අවස්ථාවේදීත් එක් ලකුණක් සඳහා පමණයි ඉඩකඩ විවර වන්නේ ට්‍රික්ස් කණ්ඩායමට. නැවතත් ට්‍රික්ස් කණ්ඩායමට විශාල පීඩනයක් එල්ල වෙමින් පවතින ආකාරය අපට දැක ගන්න පුළුවන්. අවිදු තීක්ෂණ ක්‍රියාත්මක රිවර්සීප් පහරක් එල්ල කිරීමට තත් කරනවා. විනිසුරුවරයාගෙන් ඉල්ලා සිටිනවා දැවී යාම ලබා දෙනවා. ඒ අවස්ථාවේදී විනිසුරුවරයා විසින් දැවී යන ක්‍රීඩකයා චමත් දිල්සර දැවී යනවා. මේ අවස්ථාවේදී අවිදු තීක්ෂණගේ පන්දුවකට කඩුල් ලැබුවා කිරීමේ වර්ධන හසුව. හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී චමත් දිල්සරට හරියට පන්දුව හඳුනා ගැනීමට නොහැකි වුණා. ඒ අවසරයෙන් ඔහු කඩුල් ලැබුවා කිරීමේ වර්ධන හසුව දැවී යනවා අවිදු තීක්ෂණගේ පන්දුවකට. ට්‍රික්ස් කණ්ඩායම ලකුණු 38යි කඩලු දෙකක් දැවි නවක පිතිකරුවා පිටිට පිවිසෙනවා. මනුල චරිත් අසලාංක ජාත්‍යන්තර අත්දැකීම් බහුල ක්‍රීඩක ශ්‍රී ලංකා කණ්ඩායමේ නැගී යන පිතිකරු චරිත් අසලාංක. චරිත් අසලාංක ගැන විශේෂම සඳහන් කරන්න ඕන ජයරු ලෝක කුසලාන තරග 6ක් ද සමගින් තවමත් 20 තරග 9කට පමණක් ක්‍රීඩා කර ඇති චරිත් අසලාංක ලෝක කුසලානේදී අර්ධ ශතක දෙකක් සමගින් පරිණත වෙනින් කිහිපයක් මැදිහත් කරන්න සමත් වුණා. ලද සාම අවස්ථාවකම පහේ නිසි ඵල නෙලා ගත ඔහු ලෝක කුසලාන තරග 6කදී ලකුණු 231ක් රැස් කරගෙන මෙවන ලෝක කුසලානයේ වැඩිම ලකුණු ලාභින්ගේ ලයිස්තුවේ මුල් ස්ථානයක් හිමි කරගෙන සිටියේ ලකුණු ලබා ගැනීමේ සාමාන්‍ය 46.2ක් ලෙස තබා ගනිමින් ඔවුමනුල මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. චරිත් අසලංක තමා මුහුණ දුන් ප්‍රථම පන්දුවෙන්ම එක් ලකුණක් ලබා ගැනීම. චරිත් අසලාංක 2015 ආදරවන්තයන්ගේ සටනේ ශතකලාභී පිතිකරු ඒ වගේම 2016 ආදරවන්තයන්ගේ සටනේ රිච්මන්ඩ් කණ්ඩායමේ හිනායක ඔමනුල නැවතත් කල්පනෙත් සර පන්දු එල්ල කරනවා මේ අවස්ථාවේදී කට් කිරීමක් පන්දු ඇදියනවා ලකුණු 4ක් ආසන්න වුණා. නමුත් පෙරලා පන්දුව නැවතත් කඩළු රකින්නාට බාර දෙනවා. ලකුණු 2ක් සඳහා මේ අවස්ථාවේදී පැතිමාරු කරගනු ලබනවා පිතිකරුවන් දෙදෙනා. චරිත් අසලංකගේ සුපුරුදු පහරක් කට් පහරක් විශේෂම ජයරු චරිත් අසලංක 2015 2016 වසරයන් දෙකෙහිදීම පිට දෙවතාවක් වසරේ 19 15 ක්‍රීඩකයාගේ සම්මානය දිනාගත් ක්‍රීඩකයෙක්. ඔහුගේ පහරවන්න තුළ ස්වීප් පහර, ලේට් කට් පහර, කට් පහර විශේෂයෙන් හඳුනා පුළුවන්. නැවතත් චරිත් අසලංක ලේට් කට් පහරක් එක ලකුණක් සඳහා පහසුවෙන් පැතිමාරු කරගන්නවා. තමත් තාක්ෂණයෙන් පිරිපුන් ක්‍රීඩකයෙක් කිව්වොත් නිවැරදි.
මේ අවස්ථාවේදී අපිට පෙනී යන ට්‍රික්ස් කණ්ඩායමට එල්ල වී ඇති පීඩනය යම් තාක් දුරකට ලිහිල් වෙමින් පවතින ආකාරය චරිත අසලංකගේ පැමිණීමෙන් ඔහුන්ට ලොකු බලාපොරොත්තුවක් වන බවයි මට නම් හැඟියන්නේ. නැවතත් කල්පනෙත්සර සූදානම් පන්දු එවීමට විශාර ප්‍රනාන්දු සූදානම් පන්දුවට පහර දීමට. ඉදිරි පාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් එල්ල කරනවා ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් හිමිවන්නේ නැහැ. පන්දුව යව් ක්‍රීඩක කල්පනෙත්සර විසින්ම පන්දුව රැගෙන බාර ගනිද්දී හානියක් නැහැ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ ට්‍රික්ස් කණ්ඩායමට. නැවතත් කල්පනෙත්සර දිවෙනවා පන්දුව යොමු කිරීමට. විශාල ප්‍රමාණු ෆ්ලික් කිරීමක් පන්දුව ඇදී යන්නේ නැහැ. එක් ලකුණක් සඳහා පමණ ඉඩකඩ විවර වන්නේ මේ අවස්ථාවේදී. චරිත අසලංක සූදානම් පන්දුවට පහර දීමට අත්දැකීම් බහුල ක්‍රීඩකයා. ජාත්‍යන්තර පිටියේ පවා කෙසේද මේ ජාත්‍යන්තර අත්දැකීම් ඇති ක්‍රීඩකයා ඉදිරියේ තමන්ගේ දක්ෂතා විදහා දක්වන්නේ කියලා ඔහුට විශාල පීඩනයක් එල්ල කිරීමට කල්පනෙත්සරට හැකි වේවිදයි. පසුගිය තරග දෙකේදීම චරිත අසලංකට සුපුරුදු රිද්මයට පැමිණීමට අවස්ථාවක් සැලසුණේ නැහැ. මෙන්න කල්පනෙත්සර චරිත අසලංකට ඉදිරි පාද ආරක්ෂාකාරී පහරක්. කල්පනෙත්සර හොඳ පන්දු යෑමක නිරත වුණා චරිත අසලංක ඉදිරියේදී. නැවතත් සූදානම් කල්පනෙත්සර ගලු නගරන්තයේ සිට පන්දු යැවීමට. පන්දු නිදල් යාමට ඉඩ හරිනවා පිතිකරුවා චරිත අසලංක. අපට පෙනී යනවා නායක සිතාරගින් මානිකා ආක්‍රමණශීලී ලෙස පිටියේ පන්දු යවන්නන් ස්ථානගත කර ඇති ආකාරය. යනවා 8 වෙනි පන්දු වාරයේ අවසානය දකිනවා. ලකුණු 42යි. කඩලු දෙකකට. තරින්ද නිර්මාල් සූදානම් කොටු පවුරන්තයේ සිට පන්දු එවීමට. විශාල ප්‍රනාන්දු සූදානම් පන්දුවට පහර දීමට කට් පහරක් එල්ල කරනවා. ඒ අවස්ථාවේ වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා විනිසුරුවරයා විසින්. පූල් පහර මගහැරී ගියා. මෙන්න නැවතත් කට් පහරක් මේ අවස්ථාවේදී. ඒ අවස්ථාවේදී මෙහෙම ගිහින් නැවතත් තරින්ද නිර්මාල් නිපන්දුවක් ලෙස සංඥා වුණා. නැවතත් තරින්ද නිර්මාල් සූදානම් පන්දු යොමු කිරීමට. ඉදිරියට පැන පහරක් එල්ල කරනවා. එක් ලකුණක් සඳහා පමණ මේ අවස්ථාවේදීත් ඉඩකඩ විවරවන්නේ. එවර ෆ්‍රී හිට් පන්දුව ෆ්‍රී හිට් අවස්ථාවෙන් නිසිපල නෙලා ගැනීමට අවස්ථාවක් හිමුන්නේ නැහැ. එක ලකුණක් සඳහා පමණයි පිටිකරුවන්ට ප්‍රතිමාරු විය හැකි වූයේ. නැවතත් චරිත අසලංක සූදානම් පන්දුර පහර දීමට. කල්පනෙත්සර අපි බලමු කල්පනෙත්සර මේ ජාත්‍යන්තර අත්දැකීම් බහුල ක්‍රීඩකයා ඉදිරියේ කෙසේ ක්‍රියාත්මක වේවිද යන මග. චරිත අසලංක සූදානම් පන්දුර පහර දීමට. තරින්ද නිර්මාල් මෙන්න දිවෙනවා. මේ අවස්ථාවේදී පසුපස පාදයේ ඩ්‍රයිව් පහරක් කට් එක් ලකුණක් සඳහා පමණයි. තරින්ද නිර්මාල් නැවතත් සූදානම් මෙන්න දිවෙනවා. ශාර ප්‍රාන්දු වෙත.
ඉදිරිය පාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් එල්ල කරා. අපට පෙනී යනවා තරින්ද නිර්මාල්ගෙන් හොඳ පන්දු ඇවීමක් මේ අවස්ථාවේදී. ට්‍රික්ස් කණ්ඩායමට විශාල අභියෝගයක් අහු එල්ල කරමින් පවතින ආකාර අපට පෙනී යන්නේ. ඉදිරි පාදයට පැමිණ අලංකාර ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා ලකුණු 6යි මේ අවස්ථාවේදී. විශාර ප්‍රනාන්දුගේ පිත්ත ක්‍රියාත්මකයි මේ අවස්ථාවේදී. තාක්ෂණයෙන් පිරිපුන් පහරක් දර්ශනීය 6 පහරක් මේ අවස්ථාවේදී විශාර ප්‍රනාන්දුගේ පිත්තෙන්. හොඳින් කල්යල් බලා එල්ල කරන ලද පහරක් ලෙස එම පහර දැක්විය හැකි විශාල ප්‍රනාන්දු. තරින්ද නිර්මාල් ඒ අවස්ථාවේදී අසාර්ථක වන ආකාරය අපට පෙනී ගියේ. අනුව නැවතත් විශාල ප්‍රනාන්දු සූදානම්. පන්දු 4ක් තුලදී ලකුණු 52යි කියනවා එක් ලකුණක් සඳහා පැමිණ නැවතත් ඊට වේගයෙන් දෙවන ලකුණු කරා පැමිණෙන ආකාර ප්‍රතික ගන්න පුළුවන් ලකුණු 2යි මේ අවස්ථාවේදී. ඊටමත් හොඳ සංනිවේදනයක් තිබෙන බව පෙන්눔 කරන ප්‍රතිකරු යුගලය අතර තව වේගෙන් කඩළු අතර දිව්‍යමක් පෙන්눔 කරනවා. චරිත් අසලංක සහ විශාර ප්‍රනාන්දු නැවතත් ලකුණු ලබා ගැනීමේ වේගය ඉහළ යන ආකාරයක් පෙන්눔 කරනවා ට්‍රික්ස් කණ්ඩායමේ චරිත් අසලංකගේ ආගමනය සමග. මෙන්න නැවතත් තරින්ද නිර්මාල් ට්‍රයි පහරක් එල්ල කරනවා පන්දු ඇදියනවා එක් ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා මේ අවස්ථාවේදී. එම ලකුණ හිමිවන්නේ විශාර ප්‍රනාන්දුට. ඒ අනුව 9 වන පන්දු වාරයේ අවසානයේ සම්පූර්ණ වෙනවා. ලකුණු 55යි කඩළු 2යි. කමිදු මෙන්ඩිස් සූදානම් හොඳයිමට ගලු නගරන්තයේ සිට අත්දැකින් බහුල ක්‍රීඩකයා ජාත්‍යන්තර තලයේ ස්වීප් පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී. එක් ලකුණක් සඳහා ප්‍රතිකරුවන් පැතිමාරු කරගත්තා. විශේෂම ජයරු සඳහන් කරන්න ඕන මේ කමිදු මෙන්ඩිස් ක්‍රීඩකයා. විශේෂ ක්‍රීඩකෙක් දෑතීම පන්දු යවිය හැකි දක පන්දු යවන්නෙක්. දකුණතින් පිට දක පන්දු යවන්නෙක් වගේම වමත් පාදක පන්දු යවන්නෙක් කමිදු මෙන්ඩිස්. තමත් හොඳ සොයා ගැනීමක් ශ්‍රී ලංකා ක්‍රිකට්හි. මුල් පෙළ ප්‍රතිකරුවෙක් වගේම තමත් හොඳ දෑතීම පන්දු යවිය හැකි ක්‍රීඩකෙක් තුන් ඉරියව් ක්‍රීඩකෙක්. මෙන්න මේ අවස්ථාවේදී පුල් කිරීමක් පන්දු ඇදියනවා ලකුණු 4යි චරිත් අසලංකගේ පිටෙන්. චරිත් අසලංක සාර්ථකයි මෙවර. පන්දු රකින්න දෙදෙනා අතරේ අලංකාර ලෙස ස්ථානගත කරනවා දර්ශනීය 4 පහරක් මේ අවස්ථාවේදී චරිත් අසලංකගේ පිටෙන්. කමිදු මෙන්ඩිස් සහ චරිත් අසලංක ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයින් දෙදෙනා ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක්කට යොමු වුණේ. නමුත් පිත්තේ ග්‍රහණය කර ගැනීමට නොහැකි වනවා පන්දුව. හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී කමිදු මෙන්ඩිස්ගේ සිය ජාත්‍යන්තර අත්දැකීම් සමග තරගයට එක්වන්නේ. නැවතත් පුල් පහරක් පන්දු ඇදී යනවා. ඒ අවසරෙන් එක් ලකුණක් සඳහා දෙදෙනා පැතිමාරු කර ගන්නවා පිතිකරුවන් දෙදෙනා. කමිදු බෙන්ඩිස් විශාල ප්‍රනාන්දුට මේ අවස්ථාවේදී පන්දුව යොමු කරනවා. පන්දුව ඇදියනවා පුල් පහරක් සමග පන්දුව එක් ලකුණක් සඳහා දෙදෙනා පැතිමාරු කර ගන්නවා. එම ලකුණ විශාල ප්‍රනාන්දුට. නැවතත් කමිදු මෙන්ඩිස්. කමිදු මෙන්ඩිස් තිබෙනවා. ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරකට යොමු වෙනවා. පිත්තේ පිටත දාරේ ගැටෙන පන්දුව කඩළු රකින්න ක්‍රීඩකයාට එකෙල්ලෙම ලැබෙනවා. ඒත් සමගින් දැවි යනවා චරිත් අසලංක විශිෂ්ට පිතිකරුවා රිච්මන්ඩ් විද්‍යාලයෙන් බිහි වුණු ඒ අවස්ථාවේදී ඉතා වාසනාවන්තයි ට්‍රික්ස් කණ්ඩායම. ජාත්‍යන්තර අත්දැකීම් සහිත
පන්දියාවන්නෙක් සහ පිතිකරුවෙක් අතර සිදුණු දැවී යාමක්ය. චරිත් අසලංක දැවී යනවා ඒ අවසරයෙන්. ආදිත්‍ය සිරිවර්ධන පිටියට පිවිසියා නවක පිතිකරුවා ලෙසින්. විශාර ප්‍රනාන්දු නැවත තාමත් ආරම්භක පිතිකරුවා ලෙස පැමිණ පිටියේ රැඳී සිටිනවා. තරින්ද නිර්මාල් සූදානම් කොටුපවරන්තේ සිට පන්දු යැවීමට. 11 වන පන්දු ආරයම සඳහා තරින්ද නිර්මාල් තරින්ද නිර්මාල් තිබෙනවා. විනිසුරුවරයා පසු කරමින් මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා දෙදෙනා පැති මාරු කර ගන්නු ලබනවා. නවක පිතිකරු ආදිත්‍ය සිරිවර්ධන එතමත් උස ක්‍රීඩකයෙක් සූදානම් පිතිකරණය උදෙසා. තරින්ද නිර්මාල් පන්දු යොමු කිරීමට සූදානම්. ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. ඒ වගේම මනුල ආදිත්‍ය සිරිවර්ධන කෙන පැවසිය යුතුයි. තාක්ෂණින් පරිපූර්ණ ක්‍රීඩකයෙක්. මෙන්න නැවතත් තරින්ද නිර්මාල් එක් ලකුණක් සඳහා පැති මාරු කර ගැනීමට ආසන්න අවස්ථාවක් දැවී යනවා මේ අවස්ථාවේදී. යනවා විශාල ප්‍රනාන්දුගේ නිම අවසන් වෙනවා. දුවද්දී දවා ගැනීමට ලක් කර ගන්නවා. කඩුල රකින්න පෙරලා පන්දුව ගත් සැනින් කඩුල බිඳ දමනවා. යනවා විශාල ප්‍රනාන්දුගේ නිම අවසන්. යනවා සිව්වන කඩුලක් බිඳ වැටෙනවා ට්‍රික්ස් කණ්ඩායමෙහි. ට්‍රික්ස් කණ්ඩායම විශාල අභියෝගයකට මුහුණ දෙමින් පවතින ආකාර අපට දැක ගන්න පුළුවන්. යනවා ලකුණු 63ක් සටහන්ව තිබෙදී ට්‍රික්ස් කණ්ඩායමේ 4 වන කඩුල බිඳ වැටෙනවා. විශාල ප්‍රනාන්දු දෙවිගේ ක්‍රීඩකයා දුවද්දී දවා ගැනීමට ලක්ව. යනවා විස්තර විචාරයේ වෙනසක් ඉංග්‍රීසි මාධ්‍ය සඳහා තිසත් කාර්යවසම් සහ අනුක් සිරිවර්ධන. Yep, thank you, Manula. Good afternoon, everyone. It's the Samuels versus the Triggs. The Samuels posted 155 of their 20 overs. Now, after 10 overs, the Triggs are 63 for 4, with the last wicket going down. Vishara Fernando was run out in the previous delivery. So Aditya Srivardhana has a lot of responsibility on his shoulder. To take his team home to a victory. This time an appeal, but not given by the umpire. Two quick wickets have gone down for the Triggs team, Charita Salanka and Vishara Fernando. And with this, the Samuels are well within this game now. Tries the paddle sweep and goes over for 4 runs over the wicket keeper's head, and another 4 for the Triggs. Yeah, Tarinder Nirmal just drifted down leg and swept away nicely by Aditya Srivardhana. The runs away for 4. Very important runs for the Triggs. A huge mountain to climb for them. 156 the target. The Samuels, I'll remind you again, got 155 of their 20 overs. A very, very good score on this pitch. Aditya Srivardhana this time defensive. And that's the end of the over.
සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. Kamida Mendis will continue from the goal city end. We're putting down some left arm off spin deliveries. I remind you again, he's an ambidextrous bowler. A superb talent for future Sri Lankan cricket. Yes, Kamida Mendis got an important wicket off Charita Salanka in the last over that he bowled. Again, shot straight to the man, quick single. Amshi De Silva is the new batsman in. He played a good innings yesterday, just fell short. Now Aditya Sirivardhana cuts the ball to the fielder, so quick run again, and Aditya Sirivardhana and Amshi De Silva is the last hope for the Triggs to get them through. So they need to build up a solid partnership in order to maintain and get this run chase done for the second match for today. This time sweeps and the fielder chased it, and an easy 2 runs get there the comfortably at the end. Now the Triggs are 72 for 4. Here's Kamida Mendis again. Lofted shot over the drive region and drives the ball over the top of the infield, and that's another 4. Kamida Mendis tried to go for a Yorker, but the batsman Amshi De Silva converts it into a full toss and goes over cover for a boundary. Very important because 155 is quite a big total. They're at in the mid 70s at the moment, so they need to pick up the run rate while conserving their wickets. Yes, this had then another block. So another dot ball here for the Triggs. Here comes Kamida Mendis again. Again a shot close for a catch for Kamida Mendis, but couldn't convert it into a wicket. Now that's the end of the over. Triggs are 76 for 4. This time a massive slog sweep over the infield and over the boundary for another maximum from Aditya Sirivardhana. What a shot that is. Yeah, Talindu Nirmal continuing from the goal 410, just a little too full right in the slot, and Aditya Sirivardhana says thank you very much and goes over mid wicket for a massive 6. And Talindu Nirmal is under pressure now. First ball off is over and gone for 6. So let's see if Aditya Sirivardhana can get the maximum use of this over. Sitar Gimhan's going to persist with his field. He's not going to move any fielders around. Still square leg out on the boundary. The same long field. on and long off on the boundary as well. Again a back foot defense from Aditya Sirivardhana. Dot ball. Up in the air.
4. It's just gone over the top of the fielder and runs away for 4. Good effort by the fielder. A deep mid-wicket, but unfortunately for the Samuels, he can't convert and it runs away for 4. That is a Fortune mischance. for Aditya Sirivardhana. That is a mischance for the Samuels, but a very good effort at the end. Just coming or going, the ball going over his head and go for another 4 from this over. Yeah, just slightly misread the flight of the delivery. Did all the hard work, got to where the ball landed, but just couldn't hang on. Again, defensive shot. So this is good from Aditya Sirivardhana, not trying to be too aggressive, but at the same time getting the useful runs needed in the same over. So here comes Tarinda again. Again goes for a slog sweep. This time the fielder gets underneath it and just a 2-1 run for Aditya. The batsman favouring the sweep shot at the moment. The pitch favouring the spinners as well. So the batsman trying to use some cheeky shots, some reverse sweeps, some sweeps of protection by Sitara Gimhan for the exact shot. Again. 5 legs back, so he'll cut it off, just a single. And that's the end of the over. And Kamindu Mendes coming in to bowl from the Galle City end, the Galle International Cricket Stadium. Again, a Yorker length delivery, and the batsman coming back for the second. This is tight, and at the end gets it comfortably. And the Triggs are moving along quite nicely here. Yeah, needed a flat and hard throw to take Amshi De Silva out. But Amshi De Silva, very good running by the batsman as well. Again goes lofted in the air, and another boundary for the Triggs, this time from Amshi De Silva, and that is an amazing shot. Long off was in the equation for some time, but in the end couldn't get to the ball and he runs away for 4-1 bounce. Amshi De Silva getting in on the action again alongside Aditya Sirivardhana, and these two might be the winner, might get the Triggs through and see victorious at the end. Here's Kamindu Mendes again. This time that's an amazing six, massive shot by Amshi De Silva again, straight towards us this up. Yeah, again in the slot, and Amshi De Silva had room to swing his arms and go over mid-wicket for 6. Absolutely brilliant stuff from him. And brilliant stuff from these two batsmen, getting into a solid partnership and hitting boundaries left and right. He's coming the Mendes. A quick cameo from Amshi De Silva is what they need. That'll be just a single. Kamindu Mendes is experienced enough to know these kinds of situations. He's been under this kind of pressure in international and domestic games as well, so he'll know what to do. He's faced this kind of challenge before, so he'll adapt in a certain way. Now this time coming back for the second, and Bhanuka Manohar just spills the ball, and quick 2 runs for Amshi De Silva. So very good stuff from the Triggs at the moment, rotating the strike and taking it to the boundary as well at the same time. He's Kamindu again. Again straight to the man this time, cannot convert it into runs, and that's the end of the over.
බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. 53 needed of the last 6 overs. Tharinda Nirmal will continue from the goal fort end. They need a tight over, the Samuels, right now, because the batsmen seem to be getting the balls away into the boundary. Amshi De Silva goes for the slow sweep again and high into the sky and gone for 6 again. What a shot by Amshi De Silva. I was just saying that the Triggs needed a cameo from this player, and that's what he's providing at the moment. A massive 6 from Amshi De Silva. And this time the Triggs are just teasing the spin bowlers of the Samuels, getting 6s and 4s all the way throughout the park, this side and that side, and the Triggs are now looking really aggressive here. Yeah, in the third match of the Richmond Champions League, the second innings was played today in the morning. 100 runs was defended by the Triggs successfully. So you would have thought that that kind of score wouldn't be scored for the rest of the day, and beats the fielder and makes its way to the boundary. Brilliant stuff from Amshi De Silva. Goes for the little paddle this time and runs away for 4 again. Another 4 scored from the bat of Amshi De Silva, and this has been a brilliant effort from the Triggs, and these two has performed exceptionally well. Today's first match, the players defended 100 runs, and this time they seems to be very impressive in the batting order as well. A very handy player for the Triggs, Amshi De Silva is turning out to be, with his quick bowling and his superb batting as well. This time down the ground for a quick single. This has become to be a cracker of a match here. Very exciting during the last few overs, this match. And again, a small block delivery, small miscommunication, but gets there comfortably for the single. Direct hit would have had him. Aditya Sirivardhana there needed a better throw and just missed the stump, aiming at one stump. The fielder at square leg. So he survives. Amshi De Silva on strike at the moment. Here comes Tharinda. Again, blocks the delivery and gets away for a quick single. Yeah, smart stuff by Amshi De Silva this time. They've got the required amount of runs from the over, so now block it out, take some quick singles into the vacant spaces. So very good stuff from him, very smart thinking. And again a single. So this has been the strategy for the Triggs, getting some important boundaries in the first of the over and then tucking it for gaps to get singles. And that's the end of the over. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. Amshi De Silva has put on a show here at the Galle International Cricket Stadium, but it's Aditya Sirivardhana this time. Against Kaminda Mendes, straight to the fielder, no, just dropped short. He'll get through for a single. Wickets are of utmost importance for the Samuels at the moment. They have to grab at least a couple. Get Amshi De Silva and Aditya Sirivardhana out, then they'll be into the tail of the Triggs. Yes, I think that time
the field at the boundary misjudged the ball, was deceived from the flight. But here comes Camille Mendes again, and a quick single. Will they come back for two? No, they won't. Just a single this time. So these two, the partnership has been brilliant. Close to 50 runs, I believe, the partnership. And still they are going, and if the Samuels don't break these two, the partnership, then they will be in great trouble. Again, Sweeper on the leg side will cut that off. Yeah, Anuk, it's really of utmost importance that they have to break this partnership. The Samuels coming to Bendis, the star all-rounder coming on to produce a chance. He took the huge wicket of Charit Tasalanka. This time again, can go straight to the fielder. And very good catch out. taken by Amidu Tikshana, diving forward. And that's what I've been saying. Kamindu Mendes comes on and takes the big wicket of Amshi De Silva. Amshi De Silva has to go. This has been a brilliant effort in the field. Bowling to a correct length by the Samuels, and Kamindu Mendes gets his treat, and that's the massive wicket that they've been looking for. Amshi De Silva gone. The Triggs are 1-2-0 for the loss of 5 wickets. Here comes the next batsman into the crease. Mendes again to bowl, and a paddle sweep, sort of a reverse sweep, but gets it in the end for another boundary on this over. And as we were mentioning, Kamindu Mendes being brilliant, but again that was a loose delivery from him. Yeah, he saw the gap with the corner of his eye, just fine of third man, and hit the reverse sweep perfectly. Fine of fine leg. So another boundary for the Triggs, but the crucial wicket of Amshi De Silva, can they turn it into something, the Samuels? They've bowled really well in the past 2 games, grabbed 2 wins. This time just tucks it into a gap. Can they come up for 2? They're coming here, and oh, just a misfield, which leads them to go back for 3 runs. That was poor in the field from the Samuels. So the over's done, it's 124 for 5. We are back live, everyone. So now, as the Samuels team are preparing to bowl the next over, it seems like a seamer would come for this, for the Samuels, according to the field placement and according to where the wicketkeeper is standing. Four overs remaining in this cracker of a game here. This might lead up to be one of the greatest games in the RCL Season 2. Let's see what will happen in this last 4 overs. The quick bowling of Tilanga Udeshana coming back for the 17th over of the game. The Triggs are just threatening to blow this game away. They're trying to get this game done by the 19th over. So a tight over from Tilanga Udeshana is what they require. Again goes for the pull shot and just times it perfectly and gone away for the 4.
on the leg side. Yes. Yeah, not a bad delivery at all from Tilanga Udeshana. Just goes a little short and just gets a tickle on the bat. Aditya Srivardhana. And it has the pace to go for the boundary. And this field has shown once again the ball is going very hard through in the outfield. It's very fast, so it's very hard for the fielder to stop a boundary that is coming really quickly. So here comes the ball again for Aditya Srivardhana. Let's see what he can do here. The young bowler will be under pressure. A boundary from the first delivery, just 25 required now from 23 deliveries. So just hovering above a runner ball. And again, flicks it down to fine leg. Is it going to run away for 4? It is. It runs away for 4. Aditya Srivardhana gets another boundary. It's down to 21. It's down to 21 now from 22. Aditya Srivardhana, what an innings he's playing. He takes the responsibility onto his shoulders. And he's now trying to take the Triggs home versus the Samuels. The Samuels, the unbeaten side, beat both the Triggs and the Hartleys in the first 2 games. Now Aditya Srivardhana coming into his own. What a player he really is, Aditya Srivardhana, just taking control of this game and taking this game away from the Samuels. Here comes the fast bowler again. This time drives the shot and straight to the man at cover area, and the batsmen switch their sides for a quick single. Good fielding there by Tarinder Nirmal at cover. That's what they need, some good fielding. Dry up the runs that are just starting to flow from the bat of Aditya Srivardhana. Now just a few field changes. Third man comes into the circle. And fine leg also coming in to the circle. So, couple of major changes. Here comes the fast bowler. Defensive shot straight to the man and grabs a quick single. Fine leg goes back for Aditya Srivardhana. The first ball and the second ball went through that gap between the keeper and fine leg. The fine leg was deep in the first ball, but he still couldn't cut it off. I think he has gone a little bit more deeper this time. Let's see what the bowler can really produce here. And again, tries the pull shot, but straight to the man at the boundary. So third man and fine leg come up again for Ravishka Vijayasiri. Fielders in front of the bat for him on the boundary. So he's more of a leg side dominated player. Let's see what he can produce in this over. Again, goes for a straight dive and goes in the gap, and another 4 for the team Triggs. 6 this time. 6 from Ravishka Vijayasiri. What a shot that is. Yeah, there was a fielder there, but that didn't matter. Ravishka Vijayasiri goes over the top of everyone and clears the boundary very easily. Just a flick of the wrist, a bit of power coming through. And that's the end of the over. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව.
Amidu Tikshana brought back in from the city end. No chance for a single there. Now just 12 required for the Triggs to get a victory. It's been an outstanding innings from Aditya Sirivardhana. And just before he was dismissed by Amshi De Silva, hit it all over the park now. Ravishka Vijayasiri coming into the game, hit a 6 over mid-wicket in the previous over. Just runs bleeding left, right and centre for the Samuels. This time goes for a drive, but again cannot convert it into a boundary, and a single has been taken. And Aditya Sirivardhana is doing a man of a job here. He's providing the Triggs the backbone needed to complete this run chase. Sort of a full toss, but straight to the man at long on. So it's going to be the same field for Aditya Sirivardhana. We saw the previous over, third man and fine leg, going back quickly when Aditya Sirivardhana was back on strike. A missed field will allow the batsman for another single. Now, no need for risk, no need to take risks by the Triggs batsman. Now the required rate under 6 runs an over, so a runner ball, they'll get the job done by the 90th over. Yes, but the Samuels need to be more strict in the field. They cannot afford any more leakage of runs. So here's the bowler and defends it straight to the bowler. Yeah, you never know in the game of cricket when the tables can turn. So the Samuels, they can still come into the game, maybe pick up Aditya Sirivardhana and Ravishka Vijayasiri. They'll be into the tail. This time again, down the ground, good work done by the fielder at long off. They'll get for a couple of runs, to get through for a couple of runs. Venora, solution providers for an energized world. Seven runs needed off the last 2 overs. So this is well in the game for the Triggs, but Samuels can come into the game if they get 1 or 2 wickets here, and the wicket of Aditya Sirivardhana. What the Samuels need are maybe 6 perfect Yorkers from Tilanga Udeshan. That goes down to third man, he'll cut it off, just a single. 6 needed now from 11. He has to make these 5 balls dots for the Samuels to have a chance for the bowler coming in on the last over to have a chance of defending these runs. 155, you would have thought it was above par. The Triggs may not be able to get through, but the sun beating down on the pitch has dried it out. It's taken the sting out for the spinners, so it's become better conditions, better batting conditions, and the Triggs have taken full use of that. Here comes fast ball again, and it's a wicket. Just chopped it on into the stumps, and that is a wicket. So again, Ravishka Vijayasiri gone for some runs, but the Samuels have done beautifully to get this wicket, and he chops it on to the stumps, and he goes. Yeah, not in a great position, the Samuels at the moment, but they have to start somewhere.
A good ball from Tilanga Udeshana to dismiss Ravishka Vijayasiri. But Aditya Sirivardhana, who's played absolutely brilliantly, is still at the crease. He should be able to take the Triggs home from a comfortable position at the moment for them. Tilanga coming in to ball again for the right-handed batsman, new batsman. Again, a swing and a miss, half an appeal, but the umpire denies it. So the new batsman is under pressure, and if Tilanga here can get some dot balls, then the Samuels will be right back in the game. Yeah, Aditya Sirivardhana will be telling his his other batsman that he shouldn't panic at the moment because not a lot of runs needed and a fair amount of deliveries left. Chamod Pumal is the new batsman. Here comes Tilanga and straight to the man, no run there. This is very good stuff from Tilanga Udeshana, not letting the runs go through, putting Chamod Pumal, the new batsman, under pressure. So very good stuff from him. That's what this RCL is about, getting these young bowlers to gather a lot of experience by playing with these world-class players like Charita Salanka, Kamindu Mendis, Dhananjay Lakshan, and others as well. So a huge event where the young players can get experience of these well-seasoned players. Here comes Tilanga again, and this time that's a massive hit. And will it be a catch? No. Oh, what a save! It has been saved, and that is a brilliant save in the boundary. Yeah, brilliant piece of fielding, absolutely brilliant. We thought that was running away for 4, but flicks it back into the field of play. Brilliant stuff. That's what the Samuels need. Some special things for the fielders and the bowlers to do. Yes, there was some brilliant fielding effort from the fielder at long on, I believe. So now here comes Tilanga again. That is very high in the air. Let's see if we can get underneath it. Oh, and drops the catch, but brilliant effort in the field, and the batsman gets 3 runs this time. 2 runs, sorry. And yeah, the Samuels needed that catch to be taken. Now it's down to 2 runs off the final over. Excuse me, 1 run. So an important drop catch. The Samuels needed that one. The Samuels needed a wicket. But this time they're unfortunate. Good effort in the end by short square leg. So 1 run needed off the final over. That brings the end of the 18th overs. So, sorry, 19th over. Amidu Deekshana for the final delivery. Can they scamper through for a single run out? And that is it's given out by the umpire. Just an unnecessary run by Chamod Pumal. He was trying to get the winning runs for his team, but he has to go. Good work by the fielder at short square leg. That is very unfortunate, Tisa. That was really unnecessary, unwanted run. The ball clearly went straight to the fielder, and but the Chamod Pumal
just got run out there, and the next new batsman is coming up for the crease. Still now, the Triggs need 1 run off the 5 deliveries. Very good work from Tarinder Nirmal at short square leg. A near perfect throw aimed at the top of the stumps, and the keeper took the bells off very quickly. So the new batsman will be in. So it's Sihat Ramanayaka who comes to the crease. Played a very good hand in the previous game. Got 23 runs unbeaten. Proved important, very important, of the Triggs victory against the Hartleys. So just 1 run needed for him. Not so much pressure mounting upon him. This time again a brilliant effort in the field. Dot ball again, so 1 run needed of the final 4 deliveries. Speaking about the new batsman, Siat played a brilliant effort, got the 10th wicket partnership, a brilliant one. And this time again, a dot ball. This is some brilliant effort in the field and brilliant bowling from the bowler, and only 1 run needed of the last 3 deliveries. Yeah, so Aditya Sirivardhana will be saying to Sihat Ramanayaka not to be pressurized much, but take a quick single. There's vacant gaps. There's still vacant gaps. Sitara Gimhan's bowled in the field. Let's see what he can do here. This time goes high and straight a catch. So still not being able to get the winning runs here. The game is still not over. And now what is most important is now Aditya Sirivardhana is on strike. And they need only 1 run of the final 2 deliveries, the Triggs, and Aditya Sirivardhana is on strike for the next ball. Yeah, the Samuels just refusing to let go of this match. They're still clinging on. 1 run needed from 3 deliveries. Apologies, 2 deliveries and 1 run. So can Avindu Theekshana get another dot delivery? Maybe get Avindu Theekshana out. And will we see a super over? That is also a possibility, Tisat. But let's see what Avindu Theekshana can really do here. Here's the Avindu Theekshana. This time again comes for the run, and now Triggs have won this match by the barest of margins. Yeah, Aditya Sirivardhana, what an innings from that man. Well, he took the responsibility onto his shoulders. Clipped that on, and the bowler couldn't stop it. Avindu Theekshana went for the Yorker. They went to the flat, fast Yorker. But Avindu Theekshana able to dig it out and get a win with only 1 ball to spare. Well, we were hoping up here that we'd have a super over, but Aditya Sirivardhana made sure that didn't happen. Very well done. And the Triggs get their 2nd win. Yes, this is very well done from the Triggs, and at the end, the Samuels gave up a good game for the Triggs. Not just winning, but had to put on a real game here and real show for us. This game has been a cracker today, Tisat. Yeah, there's a look at the batsman. A very good innings from Amshi De Silva, an explosive innings. Just what the Triggs needed at the moment. Got the required run rate down. And Aditya Sirivardhana at the end. What an innings from him. A patient, well-played innings from Aditya Sirivardhana. And the Triggs get the victory. So we can see from the bowling card there has been from Avindu Theekshana and Kamindu Mendes shining from this bowling card. Got some important wickets, but still couldn't get the victory for the Samuels. Tilanga Udeshana
was a little expensive, 4 for 43, but took 2 important wickets. Coming to Bendis was good as well, just a bit of expensive. And Tarinder Nirmal was a bit of expensive as well. His 4 overs went for 44. And the pick of the bowlers was Avindu Deekshana, but their efforts weren't enough in the end as the Triggs made it over the line. With that ends the 4th match of the Richmond Champions League Season 2. Of the Richmond Champions League Season 2, the Triggs won versus the Samuels in the previous match by 3 wickets. පෙලින් පෙළට බන්දා ජන පවුරු PNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කායක්ද මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. පෙලින් පෙළට බන්දා ජන පවුරු PNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පෙත්කෙන් රටක්
Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කායක්ද මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT
මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 2
හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT
සූටික්කයි පෙලින් පෙළට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක් Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT Mobitel එකම එක Venora, solution providers for an energized world. සුපිරි වාසනා හම්බාගියොත් දිනුම් සූටික්කයි මෙදා සැරේ නත්තල් සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න.
සෙලින් පෙළට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV
සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක
එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ
රිච්මන්ඩ් විද්‍යාලය මගින් සංවිධානය කරන ලමන රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරඟාවලියේ දෙවන දිනේ පස්වන තරඟය ලෙසින් සැමුවෙල්ස් කණ්ඩායම සහ හර්ට්ලිස් කණ්ඩායම අතර තරඟය ක්‍රියාත්මක වන්නේ දිවාහාරයෙන් පසු කාසිය වාසිය දිනා ගන්නවා හර්ට්ලිස් කණ්ඩායමේ නායකයා. ඒ අනුව ඔහු තීරණය කරන්නේ පළවෙනි පන්දුවට පහර දීමටයි. ඒ අනුව නායක ධනංජය ලක්ෂාන් සමගින් හංසමාන සිල්වා පිටියට පැමිණෙනවා ආරම්භක පිතිකරුවන් ලෙස. පළමු පන්දුවාරයේ ක්‍රියාත්මක කළ තිරංග උදේශන විසින් ලකුණු 3ක් පමණයි ලබා දෙන්නේ. කෙසේ වෙතත් දෙවන පන්දුවාරයේ යැවීමට සූදානම් වන්නේ කල්පනෙත් සර සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට දෙවන පන්දුවාරයේ පළමු පන්දුව යොමු කිරීමට. වර පහරක් එල්ල කරනවා. පන්දුව ඇදී යනවා මිඩෝන් කලාපයට. එක් ලකුණක් සඳහා ඉක්මනින් ප්‍රතිමාරු කරගන්නවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 4යි. කිසිදු කඩුල්ලක් නොදෙවි. පිතිකරුවන් යුගලයේ අතර හොඳ සම්බන්ධතාවයක් හොඳ sannivedanayak තියෙන බව පෙන්වුම් කරන මේ අවස්ථාවේදී වේගයෙන් කඩුළු අතර දිව යාම ධනංජය ලක්ෂාන්ට මෙම තරඟාවලියේ තරම් සාර්ථක වන්නට හැකි වූයේ නැහැ. කෙසේ නමුත් අද දිනේදීත් ආරම්භක ප්‍රතිකරුවා ලෙසින් ඔහු පිටියට පිවිසෙන්නේ කල්පනෙත් සර. එවර පහරක් එල්ල කරනවා. පන්දුව ඇදී යන්නේ ඩීප් ස්ක්වාලේ කලාපේ ක්‍රීඩකයා පන්දුව රැගෙන පන්දුව යොමු කරන විට එක් ලකුණක් සඳහා ප්‍රතිමාරු කරගන්නවා. අමිතු තීක්ෂණ පන්දුව මැනවින් රැකගෙන බාර කරද්දී එක් ලකුණක් සඳහා පිතිකරුවන් යුගලය ප්‍රතිමාරු කරගෙන අවසන්. ධනංජය ලක්ෂාන්ගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 3 හංසබාන සිල්වානේ කාන්තෙන් ක්‍රීඩා කරනවා ලකුණු 2ක් ලබාගෙන ධනංජය ලක්ෂාන් සූදානම් පන්දුවරේ තුන්වන පන්දුවට මුහුණ දීම සඳහා. කල්පනෙත් සර ක්‍රීඩාගාරාන්තයේ සිට දී වෙනවා. මෙන්න පන්දුව. එවර පහරක් එල්ල කරනවා. කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ හොඳ පන්දු රැකීමක් මේ අවස්ථාවේදී කමිදු මෙන්ඩිස් ක්‍රීඩකයාගෙන්. විශේෂයෙන්ම දක්ෂ පන්දු රකින්නෙක් තුන් ඉරියව් ක්‍රීඩකයෙක් කමිදු මෙන්ඩිස් අංක 21 තමත් හොඳ හතරේ පහරක් වලක්වා ගත්තා කිව්වොත් මා නිවැරදි. ඔව්ඩි කව කලාපයේ ක්‍රීඩකයා සමා වෙන්න කමිදු මෙන්ඩිස් ඉතාමත් හොඳ පන්දු රකින්නෙක්. එවර ලකුණු 4ක් එක් ලකුණක් බවට පරිවර්තනය කරගත්තා. කමිදු මෙන්ඩිස්ගේ හොඳ පන්දු රැකීමත් සමගින් හංසමාන සිල්වා සූදානම්. කල්පනෙත් සර දී වෙනවා අපිස්. එවර පහරක් එල්ල කරනවා. ඔන්ඩ්‍රා පහරක් එල්ල කරන්නේ පන්දුව ඇදී යනවා 4 සීමාව වෙත. ලකුණු 4යි හංසමාන සිල්වාට යනුව තරගයේ ප්‍රථම 4 පහර වාර්තා වෙනවා හංසමාන සිල්වාගේ පිටෙන්. තමත් හොඳ පහරක් තාක්ෂණයෙන් පිරිපුන් පහරක්. කල්පනෙත් සර සූදානම්. පස්වන පන්දුව. එවර යෝකර් පන්දුවක් යොමු කරන්නේ ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. මිඩ් ඔෆ් කලාපයේ ක්‍රීඩකයා වෙතට පන්දුව දියන්නේ එක් ලකුණක් සඳහා ප්‍රතිමාරු කරගන්නවා. ඉතමත් වේගවත් ලකුණක්. එවර හොඳ sannivedanayak ප්‍රතිකරුවන් දෙදෙනා අතර මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 11යි. ලකුණු ලබා ගැනීමේ දල වේගය 6යි. තවත් එක් පන්දුවක් ඉදිරියට තිබෙනවා. දෙවන පන්දුවාරයේ කල්පනෙත් සර අවසාන පන්දුව දෙවන පන්දුවාරයේ කල්පනෙත් සර සූදානම්. මෙන්න පන්දුව. එවර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක්. පාදයේ දැඩි ඉල්ලීමක් කරනවා විනිසුරුවරයාගෙන්. පාදයේ වදින්නේ පන්දුව. කෙසේ වෙතත් එක් ලකුණක් ලබා ගන්න වේ පන්දුවට. ලෙග් බයි ලකුණක් ලෙස සංඥා කරන්නේ නැහැ විනිසුරුවරයා. ඒ අනුව දෙවන පන්දුවාරය නිමයි. හාර්ට්ලිස් කණ්ඩායම ලකුණු 12යි කිසිදුක නොවේදී. පෙලින් පෙලට බන්දා ජන පවුරු
වෙතලං වූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. තුන්වන පන්දුවාරය යොමු කිරීම සඳහා කැඳවා තිබෙනවා ලකුණු 4ක් ඒ අනුව තුන්වන පන්දුවාරයේ පළමු පන්දුවෙන්ම ලකුණු 4ක් නායක ධනංජය ලක්ෂාන් හටයම ලකුණු 4 තිලංග උදේශනගේ පළමු පන්දුවෙන්ම මනරම් පහරක් එම අවස්ථාවේදී විශේෂම සඳහන් කළ යුතුයි මනුල Hartleys කණ්ඩායම මෙම තරඟාවලියේ තමත් කිසිදු තරඟයක් ජයග්‍රහණය කිරීමට හැකියාව ලැබුණේ නැහැ. කෙසේ වෙතත් තිලංග උදේශන සූදානම් කොටුපවුර අන්තයේ සිට පන්දු යොමු කිරීම සඳහා දෙවන පන්දුව තුන්වන පන්දුවාරයේ. මෙන්න පන්දුව. එවර දිරිපාදයේ පැන ධනංජය ලක්ෂාන් ඔන් ඩ්‍රයිව් පහරක් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ පන්දුව අවන්නා වෙතට මේ පන්දුව ඇදී යන්නේ ලකුණක් ලබා ගැනීමට ඉඩහසර විවර වන්නේ නැහැ. පන්දුවාර දෙකයි පන්දු දෙකක් අවසනදී Hartleys කණ්ඩායම ලකුණු 16යි කිසිවෙකු නොදවේ. ධනංජය ලක්ෂාන්ට ලකුණු 8ක් පන්දු 8ක් තුලදී අංශමානද සිල්වාට ලකුණු 7ක් පන්දු 6ක් තුලදී. ලකුණු ලබා ගැනීමේ වේගය 6.9ක් ලෙස සටහන් වෙලා තිබෙනවා. තුන්වන පන්දුව ධනංජය ලක්ෂාන් නායකයා සූදානම්. කොටුපවුර අන්තයේ සිට තිලංග උදේශන නායකයා සමග යම් කතාබහක් long of කලාපයේ ක්‍රීඩකයෙක් රඳවනවා මේ අවස්ථාවේදී ධනංජය ලක්ෂාන් සූදානම් පන්දු යවීමට. ධනංජය ලක්ෂාන් හුක් පහරක් එල්ල කරන්නේ මේ අවස්ථාවේදී පන්දුව ඇදී යනවා long leg කලාපයට 1 ලකුණක් සඳහා පමණයි ඉඩහසර විවර වන්නේ. අවිදු තීක්ෂණ පන්දු අරගෙන බාර කරා දේ පිටිකරුවන් යුගලය 1 ලකුණක් සඳහා පහසුවෙන්ම පැතිමාරු කරගෙන අවසන්. ලකුණු 17යි කිසිදු කඩුල්ලක් නොදවි Hartleys කණ්ඩායම පන්දුවාර 2යි පන්දු 3ක් අවසානයේ තිලංග උදේශන තමාගේ දෙවන පන්දුවාරයේ ක්‍රියාත්මක කරනවා. දෙවන පන්දුවාරයේ හතරවන පන්දුවයි ක්‍රියාත්මක කිරීමට සූදානම්ව සිටිනේ. සූදානම් පන්දු යොමු කිරීම සඳහා බෙන්න දිවෙනවා තිලංග උදේශන. විනිසුරුවරයා පසු කරමින් එවර පහරක් එල්ල කරනවා. එම අවස්ථාවේදී පන්දුව ඇදී යනවා. ඩීප් ෆයින් ලෙග් කලාපයට 1 ලකුණක් ලබා ගන්නවා. එම අවස්ථාවේදී එම ලකුණ හංසමාන සිල්වාටයි. ඩීප් ෆයින් ලෙග් ක්‍රීඩක යූරි කොත්තිගොඩ විය යුතුයි. යූරි කොත්තිගොඩ පන්දුව රැගෙන බාර කරද්දී 1 ලකුණක් සඳහා පාස්වෙන් පැතිමාරු කරගෙන අවසන්. ඒ ලකුණ හංසමාන සිල්වාට එත් සමගින් Hartleys කණ්ඩායම පන්දුවාර 2යි පන්දු 4ක් අවසනදී ලකුණු 18යි කිසිවෙකු නොදවේ. සඳුන් මෙන්ඩිස් දිලුම් සුදීර සුගිත් නිම්නද ආදී පිතිකරුවන් රැඳී සිටිනවා ක්‍රීඩාගාරයේ පන්දුවට පහර දීමට බලාපොරොත්තු වෙන. කෙසේ වෙතත් ධනංජය ලක්ෂාන් නායකයා සූදානම්. ඒවර බවුන්සර් පන්දුවක් යොමු කරන්නේ පන්දුව ඇදී යනවා 4 සීමාව වෙත ලකුණු 4ක් ඒවර ධනංජය ලක්ෂාන්ට ඉතාමත් මනරම් පහරක් එම අවස්ථාවේදී පිටින්නට පිටතින් පසුපාදයට ගොස් පසුපස පාදයේ ද්‍රව්‍ය පහරක් එල්ල කරන්නේ ධනංජය ලක්ෂාන් විසින් ඩීප් කවර් කලාපෙන් 4 සීමාව වෙතයි. තාමත් අලංකාර පහරක් එම පීඩනය නිදහස් කරමින් පුනරූපන දර්ශන සමගින් ඔබ එක්වන්නේ කිසිදු හැකියාවක් නැහැ නවත්වා ගන්නට එම පන්දු රකින්නන් තිදෙනෙකු දිව යනවා පන්දුව පිටුපසින්. කෙසේ වෙතත් පන්දුව ඉතාමත් වේගෙන් 4 සීමාව වෙත ඇදී යනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 22යි. ධනංජය ලක්ෂාන් සූදානම් පන්දුවට පහර දීමට. එවර පසුපාදයේ ආරක්ෂාකාරී පහරක් නැවතත් පන්දුව යවන්නා වෙතට මේ පන්දුව යොමු වන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අනුව තුන්වන පන්දුවාරයේ නිමාව දකිනවා Hartleys කණ්ඩායම ලකුණු 22යි කඩලු 1යි. ලකුණු 22යි කිසිදු කඩුල්ලක් නැදවි සමාවෙන්න.
පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. උඩ පන්දුවක් මේ අවස්ථාවේදී රැක ගැනීමට රැක ගන්නවා මේ අවස්ථාවේදී යනුව හංසමානද සිල්වාගේ ඉනිම අවසන් වෙනවා. යනුව හාට්ලිස් කණ්ඩායමේ ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනවා. හංසමානද සිල්වා එම අවස්ථාවේදී පහරකට උත්සාහ කළා, නමුත් පන්දුව ගුවනට මුහුසු වුණා. එම අවස්ථාවේදී කල්පනෙත් සරගෙන තමත් දක්ෂ පන්දු යැවීමක් රැක ගන්නවයි තමත් පහසු උඩ පන්දුවක් ලෙසින්. ඒ අනුව හාට්ලිස් කණ්ඩායමේ පළමු කඩුවල බිඳ වැටෙනවා. ලකුණු 22ක්ව සටහන්ව තිබේදී ලකුණු පූර්ව පන්දුවාර 3යි එක් පන්දුවක් අවසානයේ ලකුණු 22යි කඩලු 1යි හාට්ලිස් කණ්ඩායම. මෙන්න කඩුලේ පුනරූපන දර්ශන. ඉතාමත් පහසු උඩ පන්දුවක් රැසින් රැකගන්නේ මේ අවස්ථාවේදී හංසමානද සිල්වා. නායක සිතාර ගිම්හන් අතට උඩ පන්දුවක් ලබා දී හංසමානද සිල්වා ලකුණු 8කට ක්‍රීඩාගාරය වෙත පියවන්නවා. අවස්ථාවෙන් නවක පිතිකරු ලෙස යනුව නවක පිතිකරු ලෙස සඳුන් මෙන්ඩිස් විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන චනොත් සඳුන් මෙන්ඩිස්ගේ වැඩිමහල් සොයුරා සැමුවෙල් කණ්ඩායමේ උපනායක කමිදු මෙන්ඩිස් සොහිරන් දෙදෙනෙකුගේ තරගයක් කිව්වත් නිවැරදිමම ඔව් මනුල ධනංජය ලක්ෂාන් සූදානම් පන්දුවට පහර දීමට එවර ග්ලාන්ස් කිරීමක් කරන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ මේ අවස්ථාවේදී. එවරත් හොඳ පන්දුවක් කල්පනෙත් සරගෙන පායින්න දෙසින් පන්දු යමුවන්නේ ග්ලාන්ස් කිරීමට උත්සාහ කළා, නමුත් සාර්ථක වන්නේ නැහැ ධනංජය ලක්ෂාන්ගේ වෑයම. කල්පනෙත් සරත් සූදානම් තුන්වන පන්දු යොමු කිරීම සඳහා ධනංජය ලක්ෂාන්ට එරෙහිව. එවර ෆ්ලික් කිරීමක් කරනවා, පන්දුව අදී යනවා ලොං ලෙග් කලාපයට. එක් ලකුණක් සඳහා පමණයි ඉඩකඩ ඉවර වන්නේ. දෙවන ලකුණ සඳහා ලබා ගැනීම සඳහා උත්සුක වුණා, නමුත් ඉඩකඩක් නැහැ. තමත් හොඳ පන්දු රැකීමක්. ධනංජය ලක්ෂාන්ගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 14යි පන්දු 13කදී. සදුන් මෙන්ඩිස් තම පළමු පන්දුවට මුහුණ දීම සඳහා සූදානම්. ස්ට්‍රයික් අන්තයේ ක්‍රීඩා කරනවා. කල්පනෙත් සර සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට පන්දුව යොමු කිරීමට. වෙන පන්දුව. එවර ඉතාමත් හොඳ පන්දුවක් රැක ගන්නවා. ඒත් සමගින් සදුන් මෙන්ඩිස් තමා මුහුණ දුන් පළමු පන්දුවේම ක්‍රීඩාගාරය වෙත හරවා යාමට සමත් වෙනවා. කල්පනෙත් සර එම පන්දුවාරයේදී දෙවන කඩුල්ල කල්පනෙත් සර හට ඉතාමත් විශිෂ්ට පන්දුවාරයක්. එනම් කල්පනෙත්සරගේ පන්දුව ඉතා හොඳින් දෝලනය වන ආකාරයක් පෙන්නුම් කරනවා අපට. ඕමනුල ඉතාමත් විශේෂයි. පන්දුවේ දෝලනය කඩුල්ලෙන් පිටතට දෝලනය වන්නේ අවස්ථාවේදී පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ නැහැ සදුන් මෙන්ඩිස්. නමුත් පිත්තේ පිටාග්‍රේ වැඩි පන්දුව දියන්නේ කෙලින්ම කඩුළු රකින්නා වෙතටයි. යානුව කඩුළු දෙකයි ලකුණු 23යි හාට්ලිස් කණ්ඩායමේ ලකුණු පූර්ව එක් පන්දුවාරයකින් තරගයේ තීරණය වෙනස් කිරීමට සමත් වේවිද කල්පනෙත්සර. කෙසේ වෙතත් පන්දු 4ක් පමණ යොමු කරේ එක් ලකුණයි ලබා දුන්නේ මේ පන්දුවාරේ. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation.
දිලුම් සුදීර නවක පිටිකරුවා පිටියට පිවිසෙනවා තුන්වන කඩුල සඳහා ධනංජය ලක්ෂාන් ආරම්භක පිටිකරුවා එකාන්තයක රැඳී සිටිද්දී දෙවන කඩුලත් බිඳ වැටෙනවා හාට්ලිස් කණ්ඩායමේ නිමේ කල්පනෙත් සර ඉතාමත් විශිෂ්ට පන්දු වැවීමක් තම දෙවන පන්දු වාරයෙන් හාට්ලිස් කණ්ඩායමේ ක්‍රීඩකින් දෙදෙනෙකු ක්‍රීඩාගාරයට හරවා යාමට සමත් වුණා. එවර යෝකර් පන්දුවක් යොමු කරන්නේ ආරක්ෂාකාරී පාරක් එල්ල කරනවා ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ දිලුම් සුදීරට. විශේෂයෙන්ම චනොත් සඳහන් කරන්න ඕන දිලුම් සුදීර ක්‍රීඩකයා මෙම වසරේ නිමවුණු අන්තර් සමාජ තරගාවලියේදී ටැමිල් යුනියන් ක්‍රිකට් සමාජයට ක්‍රීඩා කිරීමට අවස්ථාව වරම් හිමි කරගත් ක්‍රීඩකයා දිලුම් සුදීර. ඒ වගේමයි 2019 වසරේ ආදරවන්තින්ගේ සටනේ කඩළු 9ක් පිළිහෙලීමට සමත් වුණා දිලුම් සුදීර. පිත්තෙන් මෙන්ම පන්දුවෙන් දස්කම් දක්වන ක්‍රීඩකෙක්. ඉදිරි පාද ආරක්ෂාකාරී පාරක් ඒත් සමගින් පන්දුවාරයේ නිමාව දකිනවා. හතරවන පන්දුවාරයේ නිමාව දකිද්දී හාට්ලිස් කණ්ඩායම ලකුණු 23යි කඩළු 2යි. තමත් සාර්ථක පන්දුවාරයක් කල්පනෙත් සරගෙන් එක් ලකුණක් පමණක් ලබා දුන් පන්දුවාරයක්. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. ඔමනුල සඳහන් කළ යුතුයි කල්පනෙත් සරගේම දෙවන පන්දුවාරයේ තරගයේ හැරවුම් ලක්ෂයක් ලෙස සඳහන් කළ හැකි එක් ලකුණක් පමණයි ලබා දෙන්නේ ප්‍රතිවිරුද්ධ කණ්ඩායමට. ඒ වගේමයි අත්‍යවශ්‍යම කඩළු දෙකක් දවා ගන්නවා හාට්ලිස් කණ්ඩායම. නව පන්දු යවන්නා ලෙස තරින්ද නිර්මාල් ධනංජය ලක්ෂාන්ට පහරක් එල්ල කරන මේ අවස්ථාවේදී ස්වීප් පහරක් එල්ල කරන්නේ ලකුණක් ලබා ගැනීමට ඉඩකඩ විවර වන්නේ නැහැ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 23යි. කඩළු දෙකක් දැවි හාට්ලිස් කණ්ඩායම ධනංජය ලක්ෂාන් ආරම්භක පිටිකරුවා ලෙසින් පැමිණ තවමත් කඩුල්ලේ රැඳී සිටිනවා. පන්දු 14කදී ලකුණු 14ක් ලබා ගනිමින් තරින්ද නිර්මාල් නැවතත් ධනංජය ලක්ෂාන් පහරක් එල්ල කරන මේ අවස්ථාවේදී හතරේ පහරක් මේ අවස්ථාවේදී ධනංජය ලක්ෂාන්ගේ පිත්ත ක්‍රියාත්මකයි. ඔහු වාර්තා කර දෙවන හතරේ පහර ස්වීප් පහරක් එල්ල කරන්නේ ඩීප් මිඩ් විකට් කලාපෙන් පන්දු ඇදී යනවා හතරේ සීමාව වෙත. තමත් මනරම් පහරක් පීඩනයේ නිදහස් කළ ආකාරයක් අපට දකින්න පුළුවන් ඔහුගේ. එනවා ධනංජය සිල්වාගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ධනංජය ලක්ෂාන්ගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 18ක් දක්වා ඉහළ යනවා. පුනරූපන දර්ශන දකුණු තින් දකපන්දු යවන්න ක්‍රීඩකයාගේ දෙවන පන්දුවටම හතරේ පහරක් එල්ල කරමින් එවර දැඩි ඉල්ලීමක්. නමුත් විනිසුරුවරයා නිහඬයි. එක් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. දවියමක් ලෙස සටහන් කරන්නේ නැහැ විනිසුරුවරයා විසින්. තරින්ද නිර්මාල් ඉතාමත් හොඳ පන්දුවක් එවර. එම ලකුණත් සමග හාට්ලිස් කණ්ඩායම කඩළු දෙකක් පමණක් දෙවේදී ලකුණු 28යි පන්දු වාර 4යි පන්දු 3ක් අවසනදී ලකුණු 19ක් ධනංජය ලක්ෂාන්ට. දිලුම් සුදීර තවමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ නැහැ. තරින්ද නිර්මාල් සූදානම් රවුන්ඩ් විකට් ආකාරයෙන් පන්දු එවීමට. වෙන්න පන්දුව. දිලුම් සුදීර ඉදිරි පාදයට පැනවුන් රය පහරක් එල්ල කරන්නේ නමුත් ලකුණක් ලබා ගැනීම සඳහා හැකියාවක් ලැබෙන්නේ නැහැ. තරින්ද නිර්මාල් සූදානම් නැවතත් එම අවස්ථාවේදී පැඩල් ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දු ඇදී යනවා හතරේ සීමාව වෙත ලකුණු 4ක්. එම ලකුණු 4 දිලුම් සුදීරටයි. ඉතාමත් විශිෂ්ට පාරක් එම අවස්ථාවේදී දිලුම් සුදීර තමාගේ පළමු ලකුණ ලබා ගන්නේ හතරේ පහරකින්. එම පන්දුවාරයේ එල්ල වූ දෙවන හතරේ පහරයි. ඊට පෙර පන්දුවාරයේදී එක් ලකුණක් පමණයි ලබා ගත්තේ. නමුත් එම පීඩනයේ නැවතත් සැමුවෙල්ස් කණ්ඩායමට හරවා යවමින් පන්දුවාරයේ හතරේ පහරවල් දෙකක් එල්ල කළා දිලුම් සුදීර සහ ධනංජය ලක්ෂාන් විසින්. එනවා අවසන් පන්දුව තරින්ද නිර්මාගේ නැවතත් හතරේ පහරක් එම පන්දුවාරය නිමාවසනට වන්නොත්දී ලකුණු 13ක් සටහන් වෙනවා එම පන්දුවාරයට. එම ලකුණු හතරත් දිලුම් සුදීරටයි. යනුව
නිමව දකිනවා පස්වන පන්දු වාරයේත් Hartleys කණ්ඩායම ලකුණු 36යි කඩලු 2යි. එම හතරේ පහරේ පුනරූපන දර්ශන ඉදිරියට පැන එම අවස්ථාවේදී දිලුම් සුදීර පහර එල්ල කරන්නේ long on කලපේ දෙසින් ලකුණු 4ක් තමන් මරණම් පහරක් එම අවස්ථාවේදී පස්වන පන්දු වාරයේ නිමයි ලකුණු 36 කඩොළු 2යි ලකුණු ලබා ගැනීමේ දල වේගය සටහන් වන්නේ 7.2ක් ලෙසයි. දිලුම් සුදීරගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි පන්දු 5කට මුහුණ දී ධනංජය ලක්ෂාන් සූදානම් පන්දුවට පහර දීමට. කල්පනෙත් සර දිවෙනවා පන්දු යවීම සඳහා. එම අවස්ථාවේදී ග්ලාන්ස් කිරීමක් කරනවා වයිට් පන්දුවක් ලෙස සංඥා කරන්නේ විනිසුරුවරයා විසින්. හොඳ ආරම්භයක් නොවේ 6 වන පන්දු වාරයට. කෙසේ වෙතත් කල්පනෙත්සර තමාගේ 3 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ ලකුණු 10කට කඩුළු 2ක් දවාගත් ක්‍රීඩකයා දිවෙනවා ක්‍රීඩාගාරාන්තයේ සිට. එවර පහරක් එල්ල කරනවා එම අවස්ථාවේදී පන්දුව ඇදී යනවා 4 සීමාව වෙත ලකුණු 4ක් ධනංජය ලක්ෂාන් නායකයාට එම ලකුණු 4ත් ඉතාමත් විශිෂ්ට පහරක් එම අවස්ථාවේදී බවුන්සර් පන්දුවට. ඩීප් මිඩ් විකට් කලාපයට අලංකාර ලකුණු 4ක් මේ අවස්ථාවේදී නායක ධනංජය ලක්ෂාන්ගෙන් සිය නායකත්වයේ වගකීම හරියට ඉටු කරන ආකාරයක් මේ අවස්ථාවේදී පෙනු යනවා. විශේෂයෙන් වනුල කඩුළු 2ක් දැවී ගොස් තිබෙන එමත් තිරණාත්මක අවස්ථාවේදී මෙවැනි හතරේ පහරවල් එල්ල කරමින් පන්දු යවන්නා වෙත පීඩනය යොමු කිරීමටයි ධනංජය ලක්ෂාන් උත්සාහ දරන්නේ. වෙන්න කල්පනෙත් සර නැවතත් එම අවස්ථාවේදී යෝකර් පන්දුවක් යොමු කරන්නේ පහරක් එල්ල කරනවා පන්දුව ඇදී යනවා එක් ලකුණක් සඳහා පමණයි පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 42යි කඩුළු 2යි ධනංජය ලක්ෂාන් අද දිනේ ලකුණු 24ක් ලබාගෙන මේ වන විට පන්දු 19කදී දිලුම් සුදීර අනෙක් අන්තයෙන් ඉතාමත් හොඳ ආරම්භයක් ලබා දුන්නා. ඔහු තමාගේ ලකුණු සංඛ්‍යාවට හතරේ පහරවල් 2ක් පිට එල්ල කරමින් කල්පනෙත්සර තමාගේ 3 වන පන්දු යොමු කිරීම සූදානම්. මෙන්න දිවෙනවා ක්‍රීඩාගාරාන්තයේ සිට. ඒ වර ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් රැක ගන්නවා ඒත් සමගින් පිට අග්‍රේ වැඩි පන්දුව දියන්නේ කලින්ම කඩුළු රකින්න ක්‍රීඩකයා වෙතටයි. යනවා 3 වන කඩුල්ලත් විඳ වැටෙනවා Hartleys කණ්ඩායමේ නිමේ කඩුළු 3ම දවා ගන්නේ කල්පනෙත්සර විසිනුයි. දවිගේ ක්‍රීඩකයා දිලුම් සුදීර පන්දු 6කට මුහුණ දී ලකුණු 8ක් පමණක් ලබාගෙන සිටි ක්‍රීඩකයා. තමත් හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී කල්පනෙත්සර ලබා ගන්නවා 3 වන කඩුල්ල මෙයයි පන්දු වාර 2යි පන්දු 3ක් යොමු කරමින් ලකුණු 15කට කඩුළු 3ක් ලබාගෙන සිටිනවා කල්පනෙත්සර. ඉතාමත් හොඳ දෝලනයක් මනුල කඩුල්ලෙන් ඉවතට පන්දුව දෝලනය වන්නේ. එවර පිටිකරුවාගේ කල්යල් මැනීම ඉතාමත් දුර්වලයි. ඒ අනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 42යි කඩුළු 3යි පන්දු වාර 5යි පන්දු 3ක් අවසානයේ. Venora, solution providers for an energized world. ලකුණු පුවරුව Hartleys කණ්ඩායමේ කඩුළු රකින්න ක්‍රීඩක ජනිත් කෞශල් නවකපිතුකරු ලෙස පිටියට. කෙසේ වෙතත් කල්පනෙත්සර තමාගේ 3 වන පන්දු වාරයේ 4 වන පන්දුව වෙන්න පන්දුව. එම අවස්ථාවේදී ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු 42යි කඩුළු 3යි ධනංජය ලක්ෂාන් එක් අන්තයක සිටියදී අනෙක් අන්තයෙන් කඩුළු දැවී යනවා. කල්පනෙත්සර තමාගේ 3 වන කඩුළත් බිඳ හෙළුවා මෙම් පන්දු වාරයේදී. කෙසේ වෙතත් ඔහුගේ පෙර පන්දු වාරයේදී යම් කිසි ප්‍රහාරක පිටිහරමයක නිරත වුණා.
වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා ප්‍රධාන විනිසුරුවරයා විසින්. කල්පනෙත් සර සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට මෙන්න පන්දුව ඒවර පන්දුව නිදැල්ලේ යාමට ඉඩ හරිනවා. හානියක් නැහැ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. තවත් එක පන්දුවක් ඉතිරිව තිබෙනවා පවර් ප්ලේ පන්දු වාර 6 අවසන් වීමට. කෙසේ වෙතත් පවර් ප්ලේ පන්දු වාර 6 තුලදී තරම් හොඳ ලකුණු සංඛ්‍යාවකට පියමන් නගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ හාර්ට්ලිස් කණ්ඩායමට. ඒ වගේමයි කඩළු 3ක් දැවී යනවා වුන්ගේ ලකුණු 43ක් ලබාගෙන තිබෙනවා. දල වේගය ලකුණු 7.4යි. අවසාන පන්දුව යොමු කිරීමට සූදානම් 6 වන පන්දු වාරයේ කල්පනෙත්සර. එවර යෝකර් පන්දුව කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. මේ අවස්ථාවේදී දෙවන ලකුණ සඳහාත් වේගෙන් ලකුණු 4යි. එම අවස්ථාවේදී තාමත් මනරම් කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ. චමත් දිල්සර තමගේ පළමු 4 පහර වාර්තා කරනවා. සමවන්න ජනිත් කෞශල් තමගේ ප්‍රථම 4 පහර වාර්තා කරන මේ අවස්ථාවේ පන්දු 4කට මුහුණ දී ලකුණු 4ක් ලබාගෙන යනවා. නිමාව දකිනවා පවර් ප්ලේ පන්දු වාර 6 අවසානය. ලකුණු කීය දැන් 47යි නේද? කිව්වා පන්දු වාර 6 වන පන්දු වාරයේ නිමව දකිද්දී හාර්ට්ලිස් කණ්ඩායම ලකුණු 47යි කඩළු 3යි. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. දවී යනවා අවස්ථාවේදී 7 වන පන්දු වාරයේ පළමු පන්දුවෙන්ම ධනජය ලක්ෂාන් නායකයා අවිදු තීක්ෂණගේ විශිෂ්ට පන්දුවේ මහමුවේ රිවර්ස් ස්වීප් පහරක් එල්ල කිරීමටයි මේ අවස්ථාවේ උත්සාහ කළේ ධනජය ලක්ෂාන් විසින්. නමුත් සාර්ථක වන්නේ නැහැ. ෂෝට් ෆයින් ලෙග් කලාපයේ ක්‍රීඩකයාට උඩ පන්දුවක් ලබා දෙමින් 4 වන කඩුල දෙවියනවා හාර්ට්ලිස් කණ්ඩායමේ. ෂෝට් ලෙග් කලාපයේ ෂෝට් ෆයින් ලෙග් කලාපයේ රැඳී සිටි ක්‍රීඩකයා යූරි කොත්තිගොඩ වියේදී යූරි කොත්තිගොඩ මේ අවස්ථාවේදී හොඳ උඩ පන්දුවක් කරක ගැනීමත් සමග යනවා හාර්ට්ලිස් කණ්ඩායමේ 4 වන කඩුලක් බිඳ වැටෙනවා ලකුණු 47යි කඩුළු 4යි. මෙන්න කඩුල්ලේ පුනරූපණ දර්ශන රිවර්ස් ස්වීප් පහරක් ඉතාමත් යම් අපහසු උඩ පන්දුවක් කෙසේ වෙතත් ඉතාමත් විශිෂ්ට රැක ගැනීමක් එවර යූරි කොත්තිගොඩගෙන්. ඒ අනුව 4 වන කඩුල බිඳ වැටෙද්දී හාර්ට්ලිස් කණ්ඩායම ලකුණු 47යි කඩුළු 4යි. දෙවන පන්දුව යොමු කිරීමට සූදානම්. කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරන්නේ නමුත් සාර්ථක වන්නේ නැහැ. වර කඩුළු රකින ක්‍රීඩකයා වෙතට පන්දුව ඇදියන්නේ. අවිදු තීක්ෂණකෙන් තවත් හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී පළමු පන්දුවේම සාර්ථක ප්‍රතිඵලවත් කරගත් ක්‍රීඩකයා අවිදු තීක්ෂණ එක් ස්ලිප් ක්‍රීඩකයෙකු යොදවා පන්දු යවන්නේ. විනුජ කිරියල්ල සහ ජනිත් කෞශල් පිටියේ පන්දුවට පහර දෙන්නේ. විනුජ කිරියල්ල නවක පිතිකරුවා ධනජය ලක්ෂාන්ගේ දැවියමෙන් අනතුරුව පිටියට පිවිසි පිතිකරුවා. අමිතු තීක්ෂණ ඉතාමත් හොඳ පන්දු වාරයක ආරම්භයක්. තමගේ පළමු පන්දුවෙම
Hartleys කණ්ඩායමේ නායකයාව දවා ගනිමින් නෙවර ඉදිරි පාද ආරක්ෂාකාරී පහරක් එල්ල කිරීමට උත්සාහ කළේ නමුත් සාර්ථක වන්නේ නැහැ. නැවතත් කඩළු රකින්න ක්‍රීඩකයා අතට පන්දුව දියන්නේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. තරමක් දඟුවක යන පන්දුව. හොඳ පන්දුවක් අවස්ථාවේදී අවිදු තීක්ෂණකෙන් නැවතත් අවිදු තීක්ෂණ සිය පන්දු ආරය පස්වන පන්දු යෑම සඳහා. නැවතත් ඉදිරි පාරේ ආරක්ෂක පහරක් නැවතත් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. අවස්ථාවේදී හොඳ පන්දුවක් අවිදු තීක්ෂණකෙන් තමයි යොමු කළ පන්දු පහ තුලදීම තාමත් එක ලකුණක්වත් ලබා දීමට අවිදු තීක්ෂණ අවස්ථාවක් සලසා දීලා නැහැ. Hartleys පිතිකරුවන්ට ප්‍රබල අභියෝගයක් වී තිබෙනවා මේ වෙන විට Hartleys පිතිකරුවන්ට කඩළු 4ක් බිඳ වැටී තිබෙන්නේ. නැවතත් නිලකුණු පන්දුවක් යනුව නිලකුණු පන්දු වාරයක් ලෙසින් සටහන් වෙනවා. අමිතු තීක්ෂණගේ පළමු පන්දු වාරය ලකුණු 47යි කඩළු 4යි 7 වන පන්දු වාරයේ නිමාව දකිද්දී Hartleys කණ්ඩායම. සුපිරි වාසනා හම්බාගියෝ දිනු කල්පනෙත්සර කැඳවා තිබෙනවා 8 වන පන්දු වාරය යොමු කිරීම සඳහා. පළමු පන්දු යොමු කළ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. කෙසේ වෙතත් 7 වන පන්දු වාරය අවිදු තීක්ෂණගෙන් ඉතාමත් හොඳ පන්දු වාරයක් නිලකුණු පන්දු වාරයක් ලෙසින් සටහන් වුණේය. කඩුල්ලක් සමගින් 4 වන කඩුල්ල අවශ්‍යම කඩුල්ල ධනංජය ලක්ෂාන් නායකයාව දවා ගැනීමට සමත් වුණා පිටියේ ස්ථාවර සිටි ක්‍රීඩකයා. කෙසේ වෙතත් ජනෙත් කෞශාල් ලකුණු 4 පන්දු 5කදී විනුජ කිරියල්ල තවමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කොට නැහැ. ක්‍රීඩාගාරාන්තයේ සිට කල්පනෙත්සර මෙවර සාර්ථකයි ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර නැහැ. පන්දුව ගලී කලාපයට යොමු වන්නේ ලකුණු තත්ත්වය Hartleys කණ්ඩායමේ 47යි කඩළු 4යි. කල්පනෙත්සර ඔහුගේ 4 වන පන්දු වාරය යොමු කිරීමට පැමිණ තිබෙන්නේ. කෙසේ වෙතත් ඔහුගෙන් තවත් කඩුල්ලක් බලාපොරොත්තු වෙන සිතාරගේ මහාන නායකයා ඔහුව යොදවනවා 8 වන පන්දු වාරය ක්‍රියාත්මක කිරීම සඳහා. කඩළු 3ක් දවාගෙන මේ වෙනුවට සාර්ථක වී සිටින පන්දු යවන්න සූදානම් 3 වන පන්දු යොමු කිරීම සඳහා ක්‍රීඩාගාරාන්තයේ සිට දිවෙනවා මෙන්න පන්දුව. එවර පහරක් එල්ල කිරීමට උත්සාහ කරනවා නමුත් පන්දුව ඇදී යනවා වයිට් පන්දුවක් ලෙස සංඥා කරනවා පිටියේ විනිසුරුවරයා විසින්. ලකුණු 48යි මුළු ලකුණු සංඛ්‍යාව කඩළු 4ක් දැවේ. එකාන්තයේ එක ජනෙත් කෞශාල් අනෙකාන්තයේ විනුච කිරියල්ල සූදානම් කල්පනෙත්සර ක්‍රීඩාගාරාන්තයේ සිට විනිසුරු පසු කරමින් එල්ලවන පන්දුව මෙවර යෝග කලාපේ පන්දුවක් ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරුවක් වෙනවා. ලකුණු තත්වය ලකුණු 48යි කඩළු 4යි. ඒ වගේමයි සදිල සඳහන් කළ යුතුයි කල්පනෙත්සරගේ පන්දුවේ දෝලනය පිළිබඳව ඉතාමත් හොඳ දෝලනයක් සහිතවයි ඔහු පන්දුව යොමු කරන්නේ ප්‍රතිකරුවන්ව දැඩි පීඩාවකට පත් කරනවායි මගින්. අනිවාර්යයෙන්ම අද දින උදෑසනත් අපි මේ පන්දුවේ දෝලනය පිළිබඳව කතා කර ජනුත්. කෙසේ වෙතත් කල්පනෙත්සර ලකුණු 22කට කඩළු 3ක් දවාගෙන තිබෙන පන්දු යවන්න 4 වන පන්දු යොමු කිරීම සඳහා සූදානම් 8 වන පන්දු වාරයේ තරඟේ අද දවස පුරම කල්පනෙත්සර නිවැරදි ස්ථානයට පන්දු ස්ථානගත කරමින් මනාව පන්දුව යවන ආකාරයක් අපට දැක් ගැනීමට පුළුවන්. මෙවර ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර විවෘත වන්නේ නැහැ. ලකුණු තත්ත්වය ලකුණු 49යි Hartleys කණ්ඩායම. ඒ වගේමයි මේ වන විට අනෙකාන්තයේ ක්‍රීඩා කරන විනුජ කිරියල්ල 2019 වසරේදී අදරවන්තින්ගේ සටන නිරෝධනය කරා. එෙහිදී ඔහු පැමිණෙන්නේ ආරම්භක ප්‍රතිකරුවෙක් ලෙසයි. කෙසේ වෙතත් එෙහිදී සාර්ථක වන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ ආරම්භක ප්‍රතිකරුවෙක් ලෙස. කෙසේ නමුත් මේ වන විට අනෙකාන්තයේ ක්‍රීඩා කරනවා ඔහු ජනෙත් කෞශාල් සමගින්. 5 වන පන්දු යොමු කිරීමට සූදානම් 8 වන පන්දු වාරේ දිවෙනවා. විනිසුරු පසු කරමින් එල්ලවන පන්දුව මෙවර යෝග කලාපෙන් කව පහරක් ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්වන්නේ නැහැ. සිලිමිඩෝන් කලාපයට පන්දුව ඇදී යන්නේ. කෙසේ වෙතත් මෙම් පන්දු වාරයත් තවමත්
ලකුණු 49 කඩලු 4යි. අටවන පන්දුවාරයේ අවසාන පන්දුව යොමු කිරීමට සූදානම්. කල්පනෙත්සර ක්‍රීඩාගාරාන්තයේ සිට දිවෙනවා. විනිසුරු පසු කරමින් එළවන පන්දුව කඩුල්ල. ඉතාමත් සාර්ථකයි කල්පනෙත්සර මෙවර. නවතත් යෝගර් පන්දුවක් යොමු කරන්නේ කල්පනෙත්සර එවර පිටිකරුව සම්පූර්ණයෙන්ම අසාර්ථක වුණා. පන්දුව පිට වෙත ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. කෙලින්ම කඩුල්ලේ පන්දුව වදින්නේ. ඒ අනුව ජනිත් කෞශල් දැවී යනවා. පුනරූපන දර්ශනයේ ඉතාමත් අනර්ඝ යෝගර් පන්දුව පිටිකරුවාට පන්දුව නිසි ආකාරයෙන් ග්‍රහණය කර ගැනීමට නොහැකුණා. විනුජ කිරියල්ල දැවී යන්නේ පස්වන කඩුල්ල ලෙසින් හාට්ලිස් කණ්ඩායමේ. විනුජ කිරියල්ල පුනරූපන දර්ශනය අතිසාර්ථක යෝග කලාපෙන් පැමිණ පන්දුවට නිවැරදි ආකාරයට ග්‍රහණය කර ගැනීමට හැකි වුණේ නැහැ විනුජ කිරියල්ල. අද දිනේදී සාර්ථක වන්නේ නැහැ වූ පන්දු 8කදී කිසිදු ලකුණක් නොලබා පිටියෙන් ඉවත් වෙනවා. ඒ අනුව මුළු ලකුණු සංඛ්‍යාව හාට්ලිස් කණ්ඩායමේ ලකුණු 49යි කඩලු 5යි 8 වෙන පන්දුවාරයේ නිමව දකිද්දී. සූටික්කායක්ද මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න ගයන්න වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. කසුන් තාරක නවක පිටිකරුවා ලෙසින් පිටියට පිවිසෙනවා 6 වන කඩුල්ල සඳහා. හඩ්ලිස් කණ්ඩායම වෙනුවෙන් නවක පිටිකරුවා කසුන් තාරක සූදානම්. අවිදු තීක්ෂණ ගාලු කොටු පවරාන්තයේ සිට මෙවර ලකුණක් ලබා ගැනීමට පැතිමාරු වෙනවා. ලකුණු තත්වය ඒ අනුව හඩ්ලිස් කණ්ඩායමේ ලකුණු තත්වය මෙවර ලකුණු 50යි කඩලු 5යි. කෙසේ වෙතත් හොඳ ආරම්භයක් නොවේ හාට්ලිස් කණ්ඩායමට. පන්දුව රටක් තුලදී කඩලු 5ක් දැවී ගොස් අවසන් මේ වන විටත් මුළු පෙළ පිටිකරුවන් අද දවසේදී සාර්ථක වූ ක්‍රීඩකයා කල්පනෙත්සර මෙවර ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීම සඳහා ඉඩ හසර වෙවරවන්නේ නැහැ. කල්පනෙත්සර ලකුණු 22කට කඩලු 4ක් දවා ගත්තා. පන්දුවාර 4 තුලදී ඔහුගේ දකුණතින් වේග පන්දු යවන ක්‍රීඩකයා ඉතාමත් විශිෂ්ට පන්දු යැවීමක් අද දවසේදී හාඩ්ලිස් කණ්ඩායමට එරෙහිව සූදානම්. අවිදු තීක්ෂණ ගාලුකොටු පවරාන්තයේ සිට ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට පැතිමාරු වෙනවා. ඒ අනුව කසුන් තීක්ෂණගේ ලකුණු තත්වය ලකුණක් දක්වා ඉහළ යනවා. ජනිත් කෞශල් පිටිකරණාන්තයේ රැඳී සිටින්නේ. නවන පන්දුවාරයේ 3 වන පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම්. අවිදු තීක්ෂණ මෙවර පායන දෙසින් පහරක් එල්ල කරන්නේ වර පන්දුව දිනනවා ඩීප් මිඩ් විකට් කලාපයට දෙවන ලකුණ සඳහා ඉක්මන් මාරුවක්. කෙසේ වෙතත් දුවදී දැවියාමකට හසු කර ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. තමත් හොඳ පන්දු රැකීමක් ඒ වගේමයි පිටිකරුවන් දෙදෙනා අතර හොඳ සංනිවේදනයක් එක් ලකුණු දෙකක් බවට පරිවර්තනය කර ගැනීමට සමත් වෙනවා. පස්වන පන්දු යොමු කිරීම සඳහා සූදානම්. නවවන පන්දුවාරයේ අමිදු තීක්ෂණ සූදානම්. ගලුකොට පවරාන්තයේ සිට පන්දු යවීමට මෙන්න පන්දුව. වමතින් දගකවන ක්‍රීඩකයා මෙවර ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නවන්නේ නැහැ. ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පාරක් ඉතාමත් හොඳ පන්දුවක් එවර පායින්න දෙසින් පන්දු යොමු කරන්නේ. කඩුල්ලෙන් ඉවතට දඟ කැවෙන පන්දුවට ආරක්ෂාකාරී පාරක් එල්ල කරනවා ජනිත් කෞශල් විසින්. අවිදු තීක්ෂණ ලකුණු 4ට කඩුළු 1ක් දවාගත් ක්‍රීඩකයා සැමුවෙල්ස් කණ්ඩායම වෙනුවෙන්. ඔව් එවර පන්දු රැකීමේ දුර්වලතාවයක් පන්දුව දිනනවා 4 සීමාව වෙත නවතා ගැනීමට සමත් වෙනවා. කෙසේ වෙතත් ඒ අතරතුර ලකුණු දෙකක් සඳහා පැතිමාරු කරගන්නවා පිටිකරුවන් දෙදෙනා. ඒ අනුව නිමාව දකිනවා නම් වන පන්දුවාරය හාඩ්ලිස් කණ්ඩායමේ මුල් ලකුණු තත්වය ලකුණු 55යි කඩලු 5යි.
ජනිත් කෞශල් සමගින් කසුන් තාරක පන්දුවට පහර දෙන ක්‍රීඩකින් දෙදෙනා ලකුණු 55යි කඩලු 5යි හාට්ලිස් කණ්ඩායමේ ඉනිම ජනිත් කෞශල් නොදවේ ලකුණු 10ක් රැස් කරගෙන සිටිනවා. ඒකාන්තයක හුට සහාය දමින් කසුන් තාරක ලකුණක් ලබා තිබෙනවා 10 වන පන්දු වාරය යොමු කිරීම සඳහා වමතින් දක පන්දු යවන්නේ. එවර පහරක් එල්ල කිරීම උත්සාහ කළා නමුත් සාර්ථක වන්නේ නැහැ. කඩුළු රකින්නා වෙතට පන්දුව දී යන්නේ දකුණතින් මෙන්ම වමතින් පන්දු යවන ක්‍රීඩකයා කමිදු මෙන්ඩිස් 10 වන පන්දු වාරය යොමු කිරීම සඳහා සූදානම්. දෙවන පන්දුව ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයා මෙවර ඉක්ම ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. දෙවන ලකුණ සඳහා සූදානම් වුණා නමුත් ලබා ගැනීමට හැකිවන්නේ නැහැ. දෙවන ලකුණේ තමත් හොඳ පන්දු රැකීමක් එවර එක් ලකුණක් සඳහා පමණයි ඉඩ හසර විවර වන්නේ. සූදානම් පන්දුවට පහර දීමට ජනිත් කෞශල්‍ය. කමිදු මෙන්ඩිස් සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට. මෙවර ස්විප් කිරීමක් රකින්න අතර පන්දුව පතිත වන්නේ ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. ඒ වයිට් පන්දුවක් ලෙසට නිල වශයෙන් සංඥා කරා විනිසුරුවන්. ඒත් සමගින් ලකුණු සංඛ්‍යාව ලකුණු 57 දක්වා ඉහළ නගිනවා. කමිදු මෙන්ඩිස්. මෙවර ලේට් කට් පහරක් ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. පිටිනට පිටතින් පන්දුව පතිත වන්නේ ලේට් කට් පහරක් එල්ල කරනවා. අද දවසේදී කමිදු මෙන්ඩිස් විශේෂයෙන්ම වමතින් බහුලවම වමතින් තමයි දක පන්දුව වෙචනුත්. ඔව් ඒ වගේමයි පෙර තරඟයේදී කඩලු 3ක් දබා ගැනීමට සමත් වුණා. ඔහු ජනිත් කෞශල් පන්දුවට පහර දෙන ක්‍රීඩකයා ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 10යි පන්දු 14කදී ගාල ක්‍රිකට් ක්‍රීඩාංගණයේ වමතින් දඟ කවන දඟ පන්දු යවන්නන්ට වඩාත් උචිත තනතිල්ලක් තිබෙන ක්‍රීඩාංගණයක්. ඒත් සමගින් ලකුණු දෙකක් කරා ඉක්මනින් ප්‍රතිමාරු වෙනවා. කවර් ඩ්‍රයිව් පහරක් එල්ලගෙන ලකුණු 4ක් ලෙස සංඥා කරනවා. ඒවර විනිසුරුවරයා විසින් ඉතාමත් අලංකාර කවර් ඩ්‍රයිව් පහරක් මේ අවස්ථාවේදී ලොං ලෙග් කලාපෙන් පන්දුව දී යන්නේ 4 සීමාව වෙත නවත්වා ගැනීමට කිසිදු අවස්ථාවක් නැහැ. ඒත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ නගිනවා ලකුණු 61ක් විදියට. පුනරූපන දර්ශනය මෙවර ලොං ලෙග් කලාපයේ සිටි ක්‍රීඩකයාට ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ පන්දුව. ඉතාමත් සාර්ථක පිතිකරණයක් කවිදු මෙන්ඩිස්. මෙවර පසුපාදයට ගොස් පහර එල්ල කරන්නේ ඩීප් මිඩ් විකට් කලාපයට පන්දුව දී යනවා. එක් ලකුණක් පමණයි ලබා ගන්නේ. ඒ අනුව නිමාව දකිනවා සමවන්න. තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා දසවන පන්දු වාරයේ. තරින්ද නිර්මාල කැඳවා තිබෙනවා 11 වන පන්දු වාරය යොමු කිරීම සඳහා. ගාලු කොටපවරන්තයේ සිට තරින්ද නිර්මාල ලකුණු 62යි කඩලු 5යි පන්දු වාර 10යි එක් පන්දුවක් අවසානයේ හාට්ලිස් කණ්ඩායම. ජනිත් කෞශල් පන්දුවට පහර දෙන්නේ තරින්ද නිර්මාල. එවර ස්වීප් පහරක් එල්ල කරන්නේ පන්දුව ඇදී යනවා බෑක්වර්ඩ් පොයින්ට් කලාපයට එක් ලකුණක් සඳහා ඉක්මනින් ප්‍රතිමාරු කර ගන්නවා. ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට පැහැබර කාලගුණික තත්වයක් ක්‍රීඩාවට උචිත කාලගුණික තත්වයක් හමුවේ හාර්ට්ලිස් කණ්ඩායම ලකුණු 63යි කඩලු 5යි 11 වන පන්දු වාරයේ 3 වන පන්දුව ක්‍රියාත්මක කිරීමට ගාලු කොටුපවරන්තයේ සිට තරින්ද නිර්මාල් මෙවර ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. ඉදිරිපාදයේ ආරක්ෂාකාරී පහරක් ඉතාමත් ඉවසීමෙන් යුතුව අද දවසේදී හාර්ට්ලිස් කණ්ඩායමේ ඉනිම පන්දු වාර 10ක් අවසාන වන විට කඩලු 5ක් දැවි ගියා චනුත්. අතිශයින්ම මේ අවස්ථාවේදී ක්‍රීඩකයන් පිතිකරුවන් ඉතාමත් ඉවසීමෙන් යුතුව අනිවාර්යෙන්ම පිතිකරණයේ යෙදිය යුතුයි හාර්ට්ලිස් කණ්ඩායමේ ඉනිම ගොඩ නැගීමට නම්. ඔව් විශේෂයෙන්ම දැන් ජනිත් කෞශල් සමගින් කසුන් තාරක පිටියේ ස්ථාවරව සිටිය යුතුයි. අනිවාර්යයෙන්ම ජනිත් කෞශල් සහ කසුන් තාරක නොබැදුණු සබඳතාවයක් ස්ථිර සබඳතාවයක් සමගින් හාර්ට්ලිස් කණ්ඩායමේ ලකුණු පුවරුව ඉහළ දැමිය යුතුමයි. රවුන්ඩ් විකට් ආකාරයෙන් පන්දු යවන්නේ අවස්ථාවේදී ඉල්ලීමක් කරනවා විනිසුරුවරයාගෙන්. නමුත් විනිසුරුවරයා නිහඬයි. එවර
එවර විනිසුරුතුමා නිහඬයි. තරින්ද නිර්වාල් round the wicket ආකාරයෙන් පන්දු යවේ වර පිට අග්‍රේ අසලින් පන්දු ඇදී ගිය කෙසේ වෙතත් කඩුල්ලක් ලෙස සංඥා කරන්නේ නැහැ මෙන්න තරින්ද නිර්වාල්. එවරත් කඩු රකින්න අතර පන්දුව ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. ඒ අනුව නිමාව දකින්න වාය 11 වන පන්දු වාරයේ Hartleys කණ්ඩායම ලකුණු 64යි කඩලු 5යි. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සමාදින කමිඳු මෙන්ඩිස් ගාලු නගරාන්තයේ සිට පන්දු යවන මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා පැතිමාරු වනවා. අනර්ග ස්විප් කිරීමක් කසුන් තාරක ලකුණු තත්ත්වය Hartleys කණ්ඩායමේ ලකුණු 65යි. කමදු මෙන්ඩිස් වමතින් සහ දකුණතින් දග කවන ක්‍රීඩකයා. රිච්මන්ඩ්ෙන් බිහි වූ ශ්‍රේෂ්ඨතම ක්‍රීඩකෙක් ක්‍රීඩාගාරාන්තයේ සිට පසුපාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. කමිඳු මෙන්ඩිස් 2019 වර්ෂයේදී ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන්න සමත් වුණා. මෙන්න නැවතත් ඔහු ක්‍රියාත්මකයි ගාලු නගරාන්තයේ සිට. ට්‍රයි පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා පමණයි ඉඩ හසර වෙන්නේ මෙන්න දෙවන ලකුණ සඳහා එම ලකුණු ප්‍රමාණය පරිවර්තනය කිරීමට වෙර දරනවා. නමුත් උත්සාහය අසාර්ථකයි. මේ වන විට Hartleys කණ්ඩායම ඉවසීමෙන් යුතුව නිසියාකාරව ප්‍රතිකරණයේ යෙදිය යුතුයි. Hartleys ඉනිම ගොඩ නැගීමට නම් ජයරු අනිවාර්යෙන්ම. ඔව් සදිල ඔබ පැවසු ආකාරයෙන්ම නිවැරදිය. කමිඳු මෙන්ඩිස් ජාත්‍යන්තර අත්දැකීම් බහුල ක්‍රීඩකයා මෙන්න දිවෙනවා. ට්‍රයි පහරක් එල්ල කිරීමට නමුත් ඒ අසාර්ථක වෙනවා. පන්දු ඇදී යනවා එක් ලකුණක් සඳහා පමණයි. නැවතත් ඉඩ හසර වෙන්නේ. පන්දු අර 11යි පන්දු 4ක් අවසානයේ Hartleys කණ්ඩායම ලකුණු 67යි කඩලු 5කට. කමදු මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට මෙවර කඩු රකින්න අතර පන්දුව පත්වන්නේ වයිඩ් පන්දුවක් ලෙසට නිල වශයෙන් විනිසුරුතුමා සංඥා කරනවා. එයා ලකුණු තත්ත්වය ලකුණු 68යි කඩලු 5යි. කමදු මෙන්ඩිස් වමතින් දග කවන ක්‍රීඩකයා. මෙවර ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. අද දවසේදී තාමත් පැහැබර කාලගුණික තත්ත්වයක් ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයට. මෙවර කවර් ඩ්‍රයිව් පහරක් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. ඒ අනුව ලකුණු තත්ත්වය 12 වන පන්දුවාරයේ අවසානයේ ලකුණු 69යි කඩලු 5යි. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සමාදින වන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. තරින්ද නිර්මාල් සූදානම් ගාලු කොටු පෞරාන්තයේ සිට පන්දු යොමු කිරීමට. 13 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ ලකුණක් ලබා ගැනීමට ඉක්මන් පැතිමාරුවක්. ලකුණු තත්ත්වය ලකුණු 70යි. අපට පෙනී යනවා මේ වන විට Hartleys කණ්ඩායමට විශාල පීඩනයක් එල්ල වෙමින් ඇති බව. තවමත් ලකුණු 70යි කඩලු 5කට පන්දුවාර 12ක් අවසානයේ සදිල. අනිවාර්යෙන්ම තරින්ද නිර්මාල් ගාලු කොටු පෞරාන්තයේ සිට දකුණතින් දග කවන ක්‍රීඩකයා. මෙවර කල් රකින්න අතට පන්දුව පත්ව වෙන්නේ විශිෂ්ට පන්දුවක්. දග කැවීමකට ලකුණු පන්දුවක්. ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. පුනරූපන දර්ශනය මෙවර කඩුල්ල ආසන්නයෙන් කඩු රකින්න ක්‍රීඩකයා අතර පන්දුව පත්වන්නේ. ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. ජනිත් කෞශල්‍ය ලකුණු 19යි කසුන් තාරක ලකුණු 5යි. ගාලු කොටු පෞරාන්තයේ සිට සූදානම් තරින්ද නිර්මාල්. මෙවර දැඩිල්ලීමක් විනිසුරුතුමන්ගෙන්
විනිසුරුතුමානි හඩයි. ඒ වගේම සදිල RCL තරඟාවලිය විද්‍යාලයේ වර්තමාන ක්‍රීඩකයන්ට හොඳ අවස්ථාවක් ඔවුන්ගේ දක්ෂතාවයන් ඔප්නම්වා ගන්න. අනිවාර්යෙන්ම අත්දැකීම් බහුල ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයන් සමග පාසල් ක්‍රීඩකයන් මුහුවීමත් සමග අත්දැකීම් හුවමාරුව අතිශයින්ම වැදගත් කාරණයක් රිච්මන්ඩ් ක්‍රිකට් කණ්ඩායමේ ඉදිරි ප්‍රගමනය සඳහා. අවස්ථාවේදී ලකුණු දෙකක් සඳහා පැතිමාරු වනවා. ලකුණු සංඛ්‍යාව පන්දු 12යි පන්දු 5ක් අවසානයේ ලකුණු 72යි. තරින්ද නිර්මල් ලකුණු 18ක් පමණක් හඩ්ලිස් කණ්ඩායමට ලබා දී තිබෙනවා. ගල්ලු කොටු පෞරාන්තයේ සිට සූදානම් විනිසුරු පසු කරමින්. මෙවර සිලි පොයින්ට් කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණක් සඳහා ඉක්මන් ප්‍රතිමාරුවක් හේත් සමගින් 12 වන පන්දුවාරයේ නිමාව මෙලෙස සනටුහන් වෙනවා ලකුණු 75යි කඩලු 5යි. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. 13 වන පන්දුවාරයේ නිල වශයෙන් නිමාවට පත් වුණේ මෙවර ස්විප් කිරීමක්. ලකුණක් සඳහා ඉක්මන් ප්‍රතිමාරුවක්. ලකුණු තත්වය ලකුණු 74යි කඩලු 5යි. කමිදු මෙන්ඩිස් නැවතත් ගාලු නගරන්තයේ සිට සූදානම් පන්දු යැවීමට. ජනෙත් කවුසාල් සූදානම් පන්දුර පහර දීමට. මෙන්න කමිදු මෙන්ඩිස් ට්‍රයි පහරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී. එක් ලකුණයි ලකුණු දෙකක් සඳහා පැතිමාරු කර ගැනීමට දිවෙනවා මේ අවස්ථාවේදී. ආසන්න අවස්ථාවක් දැවි යනවා මේ අවස්ථාවේදී පිටිකරුවා. මේ අවස්ථාවේදී විනිසුරුතුමා නිල වශයෙන් සංඥා කර අදුවද්දී දැවි යාමක්. හඩ්ලිස් කණ්ඩායමේ 6 වන කඩුල්ලත් මේ අවස්ථාවේදී බිඳහැලෙනවා. ලබා ගැනීමට තිබුණු ලකුණක් නමුත් ඉතා දක්ෂ පන්දු රැකීම හමුවේ එය ව්‍යාර්ථ වී ගියා. අනිවාර්යෙන්ම දක්ෂ පන්දු රැකීමක් මේ අවස්ථාවේදී සැමුවෙල්ස් කණ්ඩායම ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපෙන් යොමු වන පන්දුව එක එල්ලේම කඩුල්ලේ රැඳෙනවා. ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් එමෙන්මයි ඉතාමත් දැවි යන ක්‍රීඩකයා කසුන් තාරක පන්දු 15කදී ලකුණු 19ක් හාටලිස් කණ්ඩායම වෙනුවෙන් පුනරූපන දර්ශනය මෙවර ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයට යන පන්දුව තවිෂ අභිෂේක් නිසි ආකාරයෙන් ග්‍රහණය කර කෙල්ලේ කවිදු මෙන්ඩිස්ගේ දැහැතින් කඩුල්ලට මිනිසුරුතුමාගේ නිල සංඥාව අනුව එය බුවද්දී දැවී යාමක්. ඒ අනුව හඩ්ලිස් කණ්ඩායම 75යි කඩලු 6යි 14 වන පන්දුවාරයේ 3 වන පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම්. නවක පිටිකරුවා විදිහට හඩ්ලිස් කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා පිටියට පිවිසියා තමිදු ප්‍රදීප්ත කමිදු මෙන්ඩිස් ක්‍රීඩාගාරාන්තයේ සිට අංක 20ක් මෙවර ස්විප් කිරීමක්. කෙසේ නමුත් මේ වයිට් පන්දුවක් ලෙස මේ අවස්ථාවේදී විනිසුරුතුමා සංඥා කරනවා. එම පන්දුව හඩ්ලිස් කණ්ඩායම වෙනුවෙන් තමන්ගේ ඉනිම ඉතාමත් ඉවසීමෙන් සහ ප්‍රඥාවන්තව ගොඩනගන ක්‍රීඩකයා ජනෙත් කෞශල්‍ය පන්දු 28කදී ලකුණු 20ක් ලබා ගනිමින් ප්‍රතිකරණය යෙදෙනවා. කමිදු මෙන්ඩිස් නැවතත් සූදානම් ගාලු නගරන්තයේ සිට පන්දු යැවීමට. දෙයතින්ම පන්දු යැවීමට හැකියාවක් ඇති ක්‍රීඩකයා මෙන්න වමතින් එල්ල කරන පන්දුර ස්වීප් කිරීමක්. පන්දු යදිනවා මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා පමණයි පැතිමාරු කර ගැනීමට හැකිවන්නේ. ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයේ රැඳී සිටි අබදු තීක්ෂණ මනාව රැක ගන්නවා පන්දුව ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. හාට්ලිස් කණ්ඩායමේ ලකුණුව තත්වයේ ලකුණු 77යි කඩලු 6යි. හාට්ලිස් කණ්ඩායමේ දල ලකුණු ලබා ගැනීමේ වේගය 5.6යි. කමිදු මෙන්ඩිස් සූදානම් ක්‍රීඩාගාරාන්තයේ සිට මෙවර ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක්.
කමිදු මෙන්ඩිස් අද දවස තුල සිය පන්දුවාරවලදී Hartleys කණ්ඩායමට එරෙහිව ලකුණු 16ක් ලබා දී තිබෙනවා. කෙසේ නමුත් අවසන් පන්දුව ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. ඒත් සමගින් 14 වන පන්දුව 14 වන පන්දුවාරයේ අවසානය Hartleys කණ්ඩායම ලකුණු 78යි කඩලු 6යි. Venora, solution providers for an energized world. නැවතත් ක්‍රියාත්මකයි තරින්ද නිර්මාල් කොටු පෞරාන්තයේ සිට පන්දු යැවීමට තමිදු ප්‍රදීප්ත සූදානම් පන්දුර පහර දීමට මෙන්න දිවෙනවා තරින්ද නිර්මාල්. ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. ඊට විශාල පීඩනයක් මේනට Hartleys කණ්ඩායමට ගොඩනැගීමින් පවතින ආකාර අපිට දැක ගන්න පුළුවන් සදිල. සැමුවෙල්ස් කණ්ඩායමේ විශිෂ්ට පන්දු යැවීම හමුවේ Hartleys කණ්ඩායම යම් කිසි අසාර්ථක භාවයක් අපිට පෙන්눔 කරනවා. මෙවර පොල් කිරීමක් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. ලකුණු දෙකක් සඳහා ඉක්මන් පැතිමාරුවක්. දෙවියන් මේ අවස්ථාවේදී දුවද්දී දෙවියන් ක්‍රීඩකයා පිටම දුවද්දී දෙවියන් දෙකක් වාර්තා වුණා. ජයරු මේ අවස්ථාවේදී Hartleys කණ්ඩායමේ තමිදු ප්‍රදීප්ත දුවද්දී දෙවියන්කට හසු වෙනවා. ඒ අනුව Hartleys කණ්ඩායමේ 7 වන කඩුල්ල මෙලෙස පුනරූපන දර්ශනය ඔබට දිස්වනවා. නිසි ආකාරයෙන් කඩු රකින්න ක්‍රීඩකයා අතට පන්දුව නිසි ආකාරයෙන් කඩුල්ල වෙත යොමු කර අදාළ දුවද්දී දෙවියම සුපිරි වාසනා හම්බාගියොත් දිනු. Richmond live කණ්ඩායම ඔබට නිල වශයෙන් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී ඔබට නිල වශයෙන් සජීවී විකාශය ගෙන එන Richmond live කණ්ඩායම ඔබට දිස්වනවා. අද දවසේදී Pure TV නාලිකාංක 20 Event TV ඔස්සේ මෙන්මයි Richmond live YouTube channel සහ Facebook පිටුව ඔස්සේ සජීවීව Richmond Champions League තරගාවලිය ඔබට නැරඹීමට හැකියාවක් තිබෙනවා. තරින්ද නිල්මාල් පන්දු යොමු කරන ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. නවක පිටිකරුවා සුගිත් නින්නාද අනෙකාන්තෙන් ජනිත් කෞශල්‍ය ලකුණු 21ක් ලබාගෙන සිටිනවා. ජනිත් කෞශල්‍ය කාන්තයකින් හුදකලා අයිනමක නිරත වෙනවා. තරුග නිර්මාල් මෙවර කවර් ඩ්‍රයිව් කලාපයේ ඔස්සේ ලකුණක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණා. ඒ අනුව ලකුණු තත්ත්වය Hartleys කණ්ඩායමේ ලකුණු 80යි කඩලු 7යි. මෙන්න නැවතත් තරින්ද නිර්මාල් පන්දු යොමු කරනවා. ස්වීප් පහරක් මේ අවස්ථාවේදී එක් ලකුණක් සඳහා ඉඩ හසර වෙන්වන්නේ. ඒත් සමගින් නිමාවට පත්වනවා 15 වන පන්දු වාරය ලකුණු 81යි කඩලු 7කට. දාසයවන පන්දුවාරය ආරම්භ කිරීමට සූදානම්. ඒ අනුව පන්දු යැවීම සඳහා ක්‍රීඩාගාරාන්තයට කැඳවා තිබෙනවා කමිදු මෙන්ඩිස්. මෙවර ස්වීප් කිරීමක් ලකුණක් සඳහා ඉක්මන් පැතිමාරුවක්.
කමිදු මෙන්ඩිස් ගල් නගරන්තයේ සිට දැන් ක්‍රියාත්මකයි. ජනෙත් කෞශල්‍ය සූදානම් පන්දුර පහර දීමට. කමිදු මෙන්ඩිස් විනිසුරු පසු කරමින් වමත් දග කවන පන්දු යවන ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක්. ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්වන්නේ නැහැ. Richmond Champions League තරගාවලිය ඊයේ දින මෙන්ම අද දිනේදීත් හෙට දිනේදීත් ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී පැවැත්වෙනවා. ඒ අනුව හෙට දිනේදී අදාළ කණ්ඩායම් තුනේ අවසන් මහා තරගය පැවැත්වනවා ඇති. මෙවර ස්විප් කිරීමක් නැවතත් ක්‍රියාත්මකයි කමිදු මෙන්ඩිස්. අත්දැකීම් බහුල ක්‍රීඩකයා. මෙවර ලේට් කට් පහරක් ඉතාමත් දක්ෂ පන්දු රැකීමක් මේ අවස්ථාවේදී ග්ලාන්ස් කළාපේ. ඒ වගේමයි සදිල ඔබට පැවසිය යුතුයි හාට්ලිස් කණ්ඩායමේ නායකයා ලෙස සිටියේ වනිදු හසරංග. නමුත් ඔහු පසුගිය LPL තරඟාවලියේදී ආබාධයකට ලක් වුණා. ඔහුට සහභාගී වීමට නොහැකි වුණා මෙම තරගයන් සඳහා. ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියේ අවසන් මහා තරගය ගෝල් ග්ලැඩියේටර්ස් සහ ජෆ්න කිංග්ස් තරගයේදී වනිදු හසරංග ආබාධයකට ලක් වුණා. එම නිසා වනිදු හසරංගට රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය සඳහා සහභාගී වීමට නොහැකි වුණා. කමිදු මෙන්ඩිස් සූදානම් ක්‍රීඩාගාර අන්තයේ සිට අවසන් පන්දු යොමු කිරීමට විනිසුරු පසු කරමින් මෙවර සාර්ථකයි සුගිත් නින්නාද ලකුණු දෙකක් සඳහා ඉක්මන් පැතිමාරුවක්. එත් සමගින් 16 වන පන්දුවාරයේ නිමවට පත්වනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 86යි කඩලු 7කට. සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. තවිෂ අභිෂේක් සූදානම් පන්දුවාරය ලැබී යැවීමට ගාලු කොටු පවරන්තයේ සිට තවිෂ අභිෂේක් 2019 වර්ෂයේ විද්‍යාලය මහින්ද විද්‍යාලය සහ රිච්මන්ඩ් විද්‍යාලය අතර පැවැත්වුණු මහා තරගයේ රිච්මන්ඩ් විද්‍යාලයේ ජයගත් කණ්ඩායමේ නායකයා මෙන්න නැවතත් ලේට් කට් පහරක් එක් ලකුණයි ලකුණු දෙකක් සඳහා මේ අවස්ථාවේදී ඉක්මන් මාරුවක් දැවී යාමට ආසන්න අවස්ථාවක්. නමුත් ඊට හොඳ කඩළු අතරේ දිවීමක්, ඊට හොඳ සංවේදනයක් පිටිකරුවන් දෙදෙනා අතර. මෙන්න නැවතත් පුනරූපන දර්ශන ලේට් කට් පහරක් එල්ල කරන්නේ. ඊට වේගෙන් කඩළු අතර දිව යන ආකාරය අපිට පෙනී යන්නේ. තවිෂ අභිෂේකගේ පළවන පන්දුවාරය ගාලු කොටු පවරන්තයේ සිට මෙවර ග්ලාන්ස් කිරීමක් තර්ඩ් මෑන් කලාපයට පන්දු ඇදී යනවා. ලකුණු දෙකක් සඳහා ඉක්මන් පැතිමාරුවක්. තවිෂ අභිෂේක් සෝදානම් කොටු පවුරන්තයේ සිට නැවතත් පන්දු යැවීමට මෙන්න දිවෙනවා. ට්‍රයි පාරක් කෙල්ල කරනවා මේ අවස්ථාවේදී. එක් ලකුණක් සඳහා පමණයි ඉඩහසර වෙන්වන්නේ මේ අවස්ථාවේදී. හඩ්ලිස් කණ්ඩායමේ මුල් ලකුණු තත්ත්වය ලකුණු 91යි. ලකුණු ලබා ගැනීමේ දල වේගය 5.5යි. 17 වන පන්දුවාරේ සිව්වන පන්දුවේ ක්‍රියාත්මක කිරීමට සූදානම් තවිෂ අභිෂේක් ගාලු කොටු පවරන්තයේ සිට පන්දුවට පහර දෙන ක්‍රීඩකයා හඩ්ලිස් කණ්ඩායම වෙනුවෙන් සුගිත් නින්නාද. මෙවර
ඔව් මේ අවස්ථාවේදී ඊට හොඳ කඩළු අතර දිවීමක් පිතිකරුවන් දෙදෙනා අතර. පෙනියන ආකාරයට කඩුල්ලක් දැවී යනවා දුවද්දී දැවී ගියා. පිතිකරුවා සුගීත් නිම්නාද අවාසනාවන්ත දැවී යාමක්. අද දවසේදී පිට තුන්වෙනි වතාවටත් දිවීම දුවද්දී දැවී යාමකට හසු වුණා. හාට්ලිස් කණ්ඩායමේ තුන්වෙනි ක්‍රීඩකයා දුවද්දී දැවී යාමකට හසු වූ සුගීත් නිම්නාද දැවී යන ක්‍රීඩකයා. ජනෙත් කෞශල්‍ය හොදකලා ඉනිමක් ක්‍රීඩා කරන ක්‍රීඩකයා හාට්ලිස් කණ්ඩායම වෙනුවෙන් ලකුණු 29ක් ලබාගෙන නවක පිතිකරුවා ලෙස ක්‍රීඩාංගණයට පැමිණෙනවා. ශාරෝන් අභිෂේක් දකුණතින් පිතිකරණය දෙන ක්‍රීඩකයා. තවිෂ් අභිෂේක් නැවතත් සූදානම් කොටුපවුරන්තයේ සිට පන්දු යැවීමට. ශාරෝන් අභිෂේක් තවිෂ් අභිෂේක් ගාලු කොටුපවුරන්තයේ සිට තවිෂ් අභිෂේක් ඩ්‍රයි පහරක් එල්ල කරා මේ අවස්ථාවේදී ලකුණු 4යි. අවස්ථාවේදී ජනෙත් කෞශල්ගේ පිටෙන් ඔහුගේ ලකුණු සංඛ්‍යාව පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 33ක් දක්වා ඉදිරියට ඇදෙනවා මේ අවස්ථාවේදී. පුනරූපන දර්ශනය මෙවර ඩීපෙක්ස් වකව කලාපය ඔස්සේ අනර්ග අලංකාර 4 පහරක් ලකුණු සංඛ්‍යාව ලකුණු 95යි කඩළු 8යි. තවිෂ් අභිෂේක් ගාලු කොටුපවුරන්තයේ සිට සූදානම් පන්දු යොමු කිරීමට. අවසන් පන්දුව ඔහුගේ මෙවර පසුපාදයට පැමිණ ආරක්ෂාකාරී පහරක් ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරු වෙනවා. ලකුණු තත්වය හාඩ්ලිස් කණ්ඩායමේ ලකුණු 96යි කඩළු 8යි 17 වන පන්දුවාරය අවසානයේ. Richmond Champions League තරගාවලිය සඳහා ප්‍රධාන මූලදායකත්වය දරන්නේ මහජන බැංකුව. එමෙන්මයි Richmond Champions League තරගාවලියේ නිල විකාශය ඔබට Pio TV ඔස්සේ නාලිකාංක 20 Event TV ඔස්සේ නැරඹීමට හැකියාවක් ලැබෙනවා. ඒ සඳහා පූර්ණ දායකත්වය SLT Mobitel ආයතනය දරනු ලබනවා. ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක් towards a new ආවිදු තීක්ෂණගේ පන්දුව හමුවේ එක් ලකුණක් සඳහා පමණයි ඉඩකඩ විවර වන්නේ මේ අවස්ථාවේදී. ගලු නගරාන්තයේ සිටයි ආවිදු තීක්ෂණ මේ අවස්ථාවේදී පන්දු යැවීමේ නිරත වන්නේ. පන්දුර පහර දෙන්නේ ශාරෝන් අභිෂේක්. අවිද තීක්ෂණ ලකුණු 7කට කඩළු 1ක් හදවාගත් ක්‍රීඩකයා සැමුවෙල්ස් කණ්ඩායමේ වමතින් දග කවන ක්‍රීඩකයා ක්‍රීඩාගාරාන්තයේ සිට සූදානම් පන්දු යොමු කිරීමට. මෙවර මිඩ් ඔෆ් කලාපයට පන්දුව පත්වන්නේ ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. ජනෙත් කෞශල්‍ය කන්තයක හුදකලා ඉනිමක් ලකුණු 35ක් ලබාගත් ක්‍රීඩකයා සූදානම් ශරෝන් අභිෂේක් පන්දුවට පහර දීමට. මෙවර ඉක්මන් ලකුණක් සඳහා පැතිමාරුවක්. ලකුණු 97යි කඩළු 8කට ලකුණු 98යි කඩළු 8කට මේ අවස්ථාවේදී 18 වන පන්දුවාරයේ 9 වන පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් අවිදු තීක්ෂණ. අවිදු තීක්ෂණ පුනරූපන දර්ශනය ලබා ගත්තා. පන්දු 8ක් තුළදී මෙන්න පුනරූපන දර්ශනය. අවිදු තීක්ෂණට පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඊටමත් හොඳ මෙන්න නැවතත් ක්‍රියාත්මකයි අවිදු තීක්ෂණ පන්දු යැවීමට. ස්වීප් පහරක් මේ අවස්ථාවේදී ආසන්න අවස්ථාවක් දැවී යාමකට. ස්වීප් පහර අසාර්ථකයි කිව්වොත් නිවැරදි. හාඩ්ලිස් කණ්ඩායමේ ලකුණු තත්ත්වය ලකුණු 98යි. ජනෙත් කෞශල්‍ය ප්‍රතිකරණයේ දෙන ක්‍රීඩකයා පන්දු 40කදී ලකුණු 35ක් ලබාගෙන සිටිනවා. අවිදු තීක්ෂණ ක්‍රීඩාගාරාන්තයේ සිට මෙවර ඉක්ම ලකුණක් සඳහා පැතිමාරුවක් පොයින්ට් කලාපයට පන්දු ඇදී යන්නේ
අද දවසේදී සවස් කාලය ක්‍රීඩාවට උචිත පැහැබර කාලගුණික තත්ත්වයක් ගාලු ක්‍රිකට් ක්‍රීඩාංගණයට අබේදු තීක්ෂණ අවසන් පන්දු යොමු කිරීමට මෙවර ගලේ කලාපයට පන්දු යොමු වන්නේ ලකුණක් සඳහා ඉක්මන් ප්‍රතිමාරුවක්. එත් සමගින් 18 වන පන්දුවාරේ නිමවට පත්වනවා ලකුණු සංඛ්‍යාව ලකුණු 100යි කඩලු 8කට. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. Venora, solution providers for an energized world. නැවතත් සූදානම් තවිෂ් අභිෂේක් ගාලු කොටු පවරන්තයේ සිට පන්දු යැවීමට ශාරෝන් අභිෂේක් සූදානම් පන්දුර පහර දීමට මෙනදි වෙනවා තවිෂ් අභිෂේක් ස්වීප් පහරක් මේ අවස්ථාවේදී ඉල්ලීමක් කරනවා විනිසුරුවරයාගෙන්. නමුත් විනිසුරුවරයා නිහඬයි. ආසන්න අවස්ථාවක්ය. තවිෂ් අභිෂේක් ගාලු කොටු පවරන්තයේ සිට විනිසුරු පසු කරමින් මෙවර පොයින්ට් කලාපයට පන්දු පත්වන්නේ ලකුණක් සඳහා ඉක්මන් ප්‍රතිමාරුවක්. ජනිත් කෞශාල ලකුණු 36යි ශරොන් අභිෂේක් ලකුණු 2යි. ජනිත් කෞශල්ගේ ලකුණු සංඛ්‍යාව පන්දු 41ක් තුලදී ලකුණු 36යි. නැවතත් සූදානම් තවිෂ් අභිෂේක් පන්දු යැවීමට කොටු පවුරන්තයේ සිට මේ අවස්ථාවේදී දැවී යනවා කෙලින්ම කඩුල්ලේ සිප ගන්නවා පන්දුව. එත් සමගින් දැවී යන්නේ නවවන කඩුල්ලයි හාට්ලෙස් කණ්ඩායමේ ජනිත් කෞශල් අවාසනාවන්ත ලෙස දැවී යනවා මේ අවස්ථාවේදී. තවිෂ් අභිෂේක් පුනරූපණ දර්ශනය මෙවර ඉතාමත් සාර්ථක පන්දු යැවීමක් තවිෂ් අභිෂේක්ගෙන්. නිවැරදි කලාපයට පන්දුව පතිත කරමින් නිවැරදි ආකාරයට ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. දැවී යන ක්‍රීඩකයා ජනිත් කෞශල් හුදෙකලා ඉනිමක නිරත වූ ක්‍රීඩකයා හාට්ලිස් කණ්ඩායම වෙනුවෙන්. හාට්ලිස් කණ්ඩායමේ මුල් විහංග බෝපගේ නවක පිතිකොරුවා ලෙස පිටියට පිවිසෙනවා මේ අවස්ථාවේදී. තවිෂ් අභිෂේක් කොටු පවරන්තයේ සිට පසුපස පාදයේ ඩ්‍රයිව් පහරක් එක් ලකුණක් සඳහා මේ අවස්ථාවේදී පැතිමාරු කරගන්නවා. පුනරූපණ දර්ශනය ආරක්ෂාකාරී පහරක්. හඩ්ලිස් කණ්ඩායමේ මුල් ලකුණු තත්ත්වය ලකුණු 102යි කඩුළු 9යි. සැමුවෙල්ස් කණ්ඩායමට අවශ්‍ය වන්නේ එක් කඩුල්ලක් පමණයි. සියලු දෙනා දවා ගන්න හඩ්ලිස් කණ්ඩායමේ. අද දවසේදී හඩ්ලිස් කණ්ඩායමේ දල ලකුණු ලබා ගැනීමේ වේගය 5.5යි. සූදානම් තවිෂ් අභිෂේක් ගාලු කොටු පවරන්තයේ සිට ඉදිරි පාදයේ ආරක්ෂාකාරී පහරක්. 19 වන පන්දුවාරයේ ලෙසට නිමාවට පත්වනවා ලකුණු 103යි කඩලු 9කට. පැතුම් සුළඟේ මුළු දිවියම සතුට දෝතින් දරා මගේ වෙන්න ඔබ වාස සුපිරි වාසනා හම්බාගියොත් දිනු. අවසන් පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීමට කැදවා තිබෙනවා ක්‍රීඩාගාර අන්තයට අවිදු තීක්ෂණ වමතින් දග කවන ක්‍රීඩකයා
පන්දුර පහර දීමට සූදානම් ශාරොන් අභිෂේක් මෙන්න දිවෙනවා අවිඳු තීක්ෂණ පන්දුව යොමු කිරීම සඳහා. ඉදිරි පාදයට පැන ඒ සමගින් දැවී යනවා ශාරොන් අභිෂේක් අවාසනාවන්ත ලෙස. ඒ අනුව දැවී යනවා ලකුණු 103කට පන්දුව 19යි එක් පන්දුවක් අවසානයේදී පුනරූපන දර්ශනය මෙවර අවිදු තීක්ෂණ ක්‍රීඩාගාරාන්තයේ ඉදිරි පාදයට පැමිණ පන්දුවට පහර දීමට කටයුතු කරේ නමුත් දැවී යාමක් ඒ අනුව හාඩ්ලිස් ඉනිම නිමාවට පත්වනවා. හාඩ්ලිස් කණ්ඩායමේ මුල් ලකුණු තත්වය ලකුණු 103යි දැවීගේ ක්‍රීඩකයා ශාරොන් අභිෂේක්. අද දවසේදී සාර්ථක වූ ක්‍රීඩකයා ජනෙත් කෞශල්‍ය ලකුණු 36ක් ලබාගෙන තිබෙනවා. එන්මයි ධනංජය ලක්ෂාන් හාඩ්ලිස් කණ්ඩායමේ නායකත්වය පන්දු 20කදී ලකුණු 24ක් ලබාගෙන තිබෙනවා. ඒ අනුව සැමුවෙල්ස් කණ්ඩායමේ පන්දු යැවීම පිළිබඳ සලකා බලද්දී කල්පනෙත්සර කඩලු 4ක් දවා ගැනීමට සමත් වුණා. ඊටමත් විශිෂ්ට පන්දු යැවීමක් ලකුණු 22කදී කඩලු 4ක් කල්පනෙත්සරගෙන් එමෙන්ම අවිදු තීක්ෂණ කඩලු 2ක් ලකුණු 9කදී. ඒ අනුව හාඩ්ලිස් ඉනිම නිමාවට පත්වනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 103යි. තවත් සුළු මොහොතකින් ආරම්භ වීමට සූදානම් මෙම තරගයේ සැමුවෙල්ස් කණ්ඩායම පිතිකරණේ. ඉතින් අපත් සමගම රැඳී සිටින අපේ රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දැය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක සබැඳියාව. Venora,
Solution providers for an energized world. රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය සඳහා නිල අනුග්‍රහය දක්වන ආරාධනා සමූහ ව්‍යාපාරයේ අධිපති ලහිරු මුණසිංහ මහතා සමග ගෙනෙන සජීවී සාකච්ඡාව බලාපොරොත්තු වන්න. රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලියේ දෙවන අදියර අතිසාර්ථක අන්දමින් ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී පැවැත්වෙන අතරවාරයේදී අපිත් සමග සම්බන්ධ වෙනවා ආරාධනා සමූහ ව්‍යාපාරයේ අධිපති එමෙන්මයි 2010-2020 රිච්මන්ඩ් ආදිශ සංගමේ සභාපති රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග්හි ලේකම් වශයෙන් කටයුතු කරන ලහිරු මුණසිංහ අයියා. අයියව සාදරයෙන් යුතුව පිළිගන්නවා මේ වැඩසටහනට. බොහොම ස්තුතියි. අයියා 2010-2020 රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමේ සභාපති විදිහට ඔබතුමන් අයියලගේ කණ්ඩායමෙන් මේ රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග්හි සාර්ථකත්වයට ලැබෙන දායකත්වය පිළිබඳව අපි කැමති අයියගෙන් දැනගන්න. කොහොමද විශේෂයෙන්ම 10-20 කණ්ඩායම කියලා කියන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ තියෙන නැවුම්ම ඒ වගේම අලුත්ම කණ්ඩායම. ඒතර අපි මීට කලින් අපි තිබ්බ අපේ රිච්මන්ඩ් ක්‍රිකට් ලීග් පළවෙනි වැඩසටහනේදීත් කරන්න පුළුවන් උපරිම සහයෝගය දැක්වුවා. අදත් මෙතනදී මේකෙදී අපි ඇත්තටම අපේ 10-20න් කරන වැඩක් හා සමානවම අපිට දෙන්න පුළුවන් උපරිම අපේ ස්ට්‍රෙන්ත් එක. ඇත්තටම මෙහෙමයි 10-20 විදියට ගත්තම අපේ දෙන්න පුළුවන් ස්ට්‍රෙන්ත් එක කියන්නේ ගොඩාක් වෙලාවට ශ්‍රමයෙන් තමයි. මොකද අපේ ගොඩාක්ම ඉන්නේ අපේ කට්ටිය ඉස්කෝලෙන් අවුට් වෙච්ච ගමන් වගේ මල්ලිලා තමයි ගොඩක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ සියලුම දෙනා මෙතෙන්දී අපිට දක්වන්න පුළුවන් උපරිම සහයෝගය දැක්වුවා කියලා මට බය නැතුව කියන්න පුළුවන්. ඔව් ඒ දායකත්වය නිසාමයි ඊයේ දිනේදී මෙන්ම අද දිනේදීත් අතිසාර්ථක අන්දමින් රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය මෙලෙස ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී පැවැත්වෙන්නේ. ඉතින් අයියේ රිච්මන්ඩ් චැම්පියන්ස් ලීග් තරගාවලිය සඳහා ප්‍රථම අනුග්‍රාහක දායකත්වය දැක්වේ අයියගේ සමාගම ආරාධනා සමූහ ව්‍යාපාරය. ඉතින් ආරාධනා සමූහ ව්‍යාපාරයේ අධිපති වශයෙන් අපේ රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශිෂයෙක් වශයෙන් මම කැමති අයියගෙන් අහන්නේ අනුග්‍රාහකත්වය පිළිබඳව. ඕමලි කියන්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ 2010 ඉඳන් මම හිතන්නේ තිබ්බ හැම වැඩසටහනකදීම අනිවාර්යෙන් මගේ දායකත්වයේ උපරිමයට අපි ඒක කරලා දෙනවා. මොකද අපි දකින්නේ අපි හැදුනේ වැඩුනේ රිච්මන්ඩ් විද්‍යාලය නිසා. අපි අද මෙතන ඉන්නේ අපේ විද්‍යාලය නිසා. ඒක නිසා අපි තැනක ඉන්නවා නම් අපිට අපේ විද්‍යාලයට දෙයක් කරන්නත් බැරි නම් මම හිතනවා ඒක එච්චර හොඳ දෙයක් නෙමෙයි කියලා. ඒක නිසා ඒකේ කිසිම මේකක් නැහැ. මොකද මේකට වගේම කලින් එකටත් එහෙමයි අපි ඉස්සරහට තියෙන හැම දෙයකටමත් කොහොමත් අපි අපේ ව්‍යාපාරික සමාගමෙන් අපිට හැකි උපරිම දායකත්වයේ රිච්මන්ඩ් විද්‍යාලයේ අපේ වැඩ කටයුතු වලට කොහොමත් හැමදාමත් ලබා දෙනවා. තමන් ඉගෙනගත් පාසල තමන්ගේ මව් පාසල වෙනුවෙන් රිච්මන්ඩ් වරේක් විදිහට අය කරන සේවය අප්‍රමාණයි. ඉතින් 2010-2020 රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශ සංගමයේ වශයෙන් ඔබ අයලගේ කණ්ඩායමේ ඉදිරි වැඩ කටයුතු පිළිබඳවත් අපි කැමැතියි දැනගන්න. ඔව් අපි මල්ලි ඇත්තටම ලොකු බලාපොරොත්තුවක් තිබුණා මේ කොරෝනා වලට කලින් අපේ දෙවනි කොන්සර්ට් එක කරන්න. දෙවනි කොන්සර්ට් එක ඇත්තටම කොරෝනා වෙලා ආපු ප්‍රශ්නෙත් එක්ක අපි අතරම අවසර අරගෙන ඔක්කොමත් කරලා තිබේ. නමුත් අපිට මේ කොරෝනා වල ආපු නීති රීතිත් එක්ක අපිට කරන්න බැරි වුණා. නමුත් දැන් මේ වෙනකොට රටේ තත්ත්වය ගොඩාක් දුරට හොඳ පැත්තට යමින් තියෙනවා. කොරෝනා තත්ත්වයේ තිබ්බට දැන් ගොඩාක් දුරට රට විවෘත වෙලා යනවා. ඉතින් ඒක නිසා රිච්මන්ඩ් 10-20 කණ්ඩායමේ විදිහට අපි බලාපොරොත්තු වෙනවා හැකි ඉක්මනින් අපේ ඊළඟ කොන්සර්ට් එක කළා රිච්මන්ඩ් විද්‍යාලයේ ආදිශ සංගමයට අපෙන් දෙන්න පුළුවන් උපරිම හයිය ලබා දෙන්න. බෙහෙම ස්තුතියි අයියේ. ඉතින් අපිත් සමග එකතු වුණේ ආරාධනා සමූහ ව්‍යාපාරයේ අධිපති 2010-2020 රිච්මන්ඩ් ආදිශ සංගමේ සභාපති ලහිරු මුණසිංහ අයියා.
හාට්ලිස් කණ්ඩායම සහ සැමුවෙල්ස් කණ්ඩායම අතර තරඟය. හාට්ලිස් පළමුවෙනිම ලකුණු 103යි සියලුම ක්‍රීඩකයන් දැවි පන්දුවාර 19 එක් පන්දුවක් අවසානයේ ජොනිත් කෞශාල් හාට්ලිස් කණ්ඩායම වෙනුවෙන් වැඩිම ලකුණු ලාභියා ලකුණු 36ක් රැස් කරනවා. ඔහු පන්දු 42කදී. ඒ වගේමයි නායක ධනංජය ලක්ෂාන් පන්දු 20කදී ලකුණු 24ක්. අනිකුත් කිසිදු ක්‍රීඩකයෙකුට ලකුණු 10 සීමාව පසු කිරීමට සැමුවෙල්ස් කණ්ඩායමේ පන්දු යවන්නන් ඉඩ හසර විවර කර දෙන්නේ නැහැ. කෙසේ වෙතත් සැමුවෙල්ස් කණ්ඩායමේ පන්දු යවීම කල්පනෙත් සර සුපිරි පන්දු යවීමක නිරත වෙනවා. පන්දු ආර 7 තුලදී ලකුණු 22කට කඩලු 4ක් දවා ගනිමින් ඒ වගේමයි අවිදු තීක්ෂණ පන්දු ආර 3යි එක් පන්දුවකදී ලකුණු 9කට කඩලු 2ක් දවා ගන්නවා. ඒ වගේමයි තවිෂ අභිෂේක් ලකුණු 13කට එක් කඩුල්ලක්. යානුව සැමුවෙල්ස් කණ්ඩායමට හිමි වන ඉලක්කය ජයග්‍රහණය සඳහා ලකුණු 104ක් පන්දු ආර 20 තුලදී.
He's under little bit of pressure. He's been in this kind of situation before, but he'll still be under some kind of pressure because the first ball was a wide and then a no ball now. And Bhanuka Manohara can hit it into the stands. Short, and that'll just be a single cut off by the fielder at mid-wicket. So Dhananjay Lakshan, a good comeback delivery. That was quick and fast and didn't give enough time for Bhanuka Manohara to swat it away into the boundary. So that's Kamindu Mendis who's going to be on strike. To Dhananjay Lakshan, these two players will know each other well, played in the same Lovers Quarrel side. Now facing each other, Dhananjay Lakshan. He dabs it towards third man, just a single. So it was really promising to see that Kalpanetsara was getting a quite good amount of swing off the wicket, because it's not the most renowned wicket for swing, the Gold International Cricket Stadium. And the same pitch will be used throughout the 3 days, so the pitch will be deteriorating because it was used yesterday as well for the 2.5 games played yesterday. Oh, just past the outside head. Brilliant bowling from Dhananjay Lakshan. Very, very good stuff from him. That swing he gets there at the pace he's bowling, close to 120 clicks, gets a lot of swing out of the new white ball. The sun starting to set here in goal as Dhananjay Lakshan runs in. Up in the air, pretty uppish, no fielder there. Runs towards the boundary. Can the fielder cut it off? Yeah, good work done by the fielder. Very good work. Just a single there. Good stuff there from mid-on. I think it was Tarinder Nirmal, excuse me. Still third man and fine leg on the boundary for Bhanuka Manohara. In the power play, only 2 fielders are allowed outside the ring, the 30-yard circle. So more of an opportunity for the batsman to get it to the boundary, and that's called a wide, way above the head. Dhananjay Lakshan starred in the Lanka Premier League just a few weeks ago. Played really well with bat and with ball. And now he's showing his colours through this Richmond Champions League. No single there. Dhananjay Lakshan banging it into the pitch. Not a lot of bounce off the pitch, and tried to just punch it into the wicket area on the offside. Bhanuka Manohara. No single there. So it's 7 for none right now after 5 balls in the first over. Dhananjay Lakshan had to re-bowl 2 deliveries with a wide and no ball in the first 2 deliveries of this innings, but he's adjusted really well and now hitting his stride really well as well. Flicks it away, just a single. So that's the over done. It's 8 for none. Towards a new dimension in innovation,
People's Bank, celebrating 60 years of empowering the nation. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. So it's Hansamana de Silva who's going to bowl the second over of the innings. The quick bowls of Hansamana de Silva. Good with the bat as well, got a 50 in the previous game. So it's not the highest of totals. They have to defend the Hartleys right now, so they need quick wickets. You saw Kalpanetsara how well he delivered the balls and used that swing he was getting. Hansamana de Silva, the Hartleys would need exactly that. Splits the gap, third man's there, so it'll just be a single. So for Kamida Mendes, it'll still be third man on the boundary and backward square leg on the boundary as well. So he'll try something like going over mid-wicket or maybe over the top of the cover region if he wants a boundary, and there's plenty of vacant spaces on the leg side as well. Always put it down. It runs away towards the boundary. It was a hard chance, but you have to take those. It's Kamindu Mendes, the big wicket of Kamindu Mendes. He was trying to go over the top of cover. It was a good effort, a very good effort, but still can't hang on. So important in these kind of matches, hanging on to your catches when there's not a huge total on the board, just 104 to defend. So Kamindu Mendes gets a life. Good bowling by Hansamana de Silva, you have to say. Bringing out a false shot of Kamindu Mendes. Driven away this time, and that'll be 4. Very good shot from Bhanuka Manohara. A bit of it, a little too full from Hansamana de Silva, and punished by Bhanuka Manohara. That'll be 4. And the total for the Samuels climbs up to 14. Look at that, just a little too wide, and throwing his hands at it, Bhanuka Manohara. And it runs away for 4, no chance for the fielder. So with the swing, the fast bowlers are getting Hansamana de Silva should maybe stick to more of a test match line of length balls and a good line. Maybe 4th stump or 5th stump. Yeah, that's certainly better. Appeal for LBW not given, maybe missing, going over the top of the stumps, hitting high up on the thigh pad. Bhanuka Manohara trying to swat it away into the mid-wicket boundary, but doesn't work for him, as it does most of the time for him. Hansamana de Silva from the goal city end. Dabs it to point. Oh! Is it a run out? And overthrows. The umpire says not out. A direct hit, and they get back for 2. So good thinking there by Bhanuka Manohara. Just a little bit of a miscommunication between the batsmen. The batters, excuse me. But Bhanuka Manohara gets home safely, and they get 2 crucial runs. There was certainly no run there. Bhanuka Manohara just made it into his crease. And then a quick couple of runs. Certainly going to be very handy in their innings, in their pursuit of chasing down this target.
So the power play will continue until the 6th over. So the batsmen should take only calculated risks right now. They should make sure not to lose any wickets. Flicked away. Does it make it way to the boundary? I think the fielder short fine leg will cut it off. He does. And they make 2 runs. So that's the over done. It's 18 for now. A wide delivery called. Dhananjay Lakshan. Kamidu Mendes still on strike. Dhananjay Lakshan getting a reasonable amount of swing. Tries to go for the leg cutter and missed everything and runs away for 4. That's 4 wides. Exactly what the Samuels would have wanted. 3 runs, no risk at all. Just missed the line there. Tried to maybe go for a leg, an off cutter, as I saw it, but just missed his mark. So the Samuels now going well over 10 runs and over. So, yeah, the Hartleys just have to stop the bleeding at the moment and then try to grab some wickets through building pressure, because pressure certainly does bring wickets. Again, another wide call. Just missing his mark right now, Dhananjay Lakshan. He's been a touch expensive
19 already. All along the ground, just a single. Bhanuka Manohara on strike now, hasn't had a lot of the strike today. Punches it into the offside. No single there. So the overs have been a little long for Dhananjay Lakshan at the moment. Bowling some wides and no balls in the first over, and in this over as well, 2 wides. And another wide. Gee, maybe the heat is getting to him because he's seemingly missing the mark. A consistent bowler, you could say. Dhananjay Lakshan bowled in the Lovers' Quarrel as an opening batsman. He played as well, so a good all-rounder. A chance of a run-out, is it? No, Bhanuka Manohara gets back. So the 2 continuous days of cricket may be getting to Dhananjay Lakshan, but we'll hope he'll get to his best, because that's what we all want to see. Oh, swing and a miss. That's certainly better from Dhananjay Lakshan. A better line, nearly 6 stump. Bhanuka Manohara throwing his hands at it, just a hindered swing away as well. Cut away straight to the fielder. And that's the over, it's 31 for none. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නවලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දිනවූ දිනෙන් දිනම නවමං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. ආසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ TV channel එක විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදේශ අපේ ඩිජිටල් ඉස්කෝලේ. SLT Mobitel එකම එක සබැඳියාව. We'll have a change in bowling from the Gold City end, Sharan Abhishek with his right arm off spinners. A very important aspect in T20 cricket is variations, and for an off spinner it's very important that you have a good arm ball and one that rips and turns. So cut away and runs away for 4. Very good shot. A very good shot from Kamindu Mendis. Just a little too short, drifting wide and cut away powerfully all along the ground. Yeah, just a little too slow and too wide. And Kamindu Mendis
takes full advantage of that. Short again, cut away again, and 4 again. A misfield by the fielder on the point region. Just letting themselves down on the field. Right now the Hartleys, you can't be leaking easy runs like this to a class player like Kamindu Mendis, because if he starts going, they'll get to this total by the end of the 10th over. Again, short and wide, and cut away again, and 4 again. So 3 consecutive boundaries for Kamindu Mendis. The same length he goes for Sharon Abhishek. Short and 2 wide this time, again near the wide crease, even beyond the wide crease. So he's not taking advantage of the spin right now, Sharon Abhishek. He should go a little bit more fuller, but not overcompensate and go into a very full length and overpitch the delivery, because Kamindu Mendis will take full advantage of that as well and hit it through the covers. Cut away again. This time backward point. Keeps it down. Sharon Abhishek will have a deep breath. The same delivery he's bowling, so a bit more fuller that time, straight to the fielder. Better that time. Not as short as he was, so because of the slowness with which he bowls, that gives so much time for Kamindu Mendis to pierce the gap perfectly. Again the cut shot, and again splits the gap and runs away for 4. So it's just been too short from Sharon Abhishek, and that runs away for 4. 4 overs done, it's 47 for none. Venora, solution providers for an energized world. We have a change from the goal fort end as well. Sandun Mendis will be bowling from the goal fort end to Bhanuka Manohara. 4 boundaries in the previous over by Kamindu Mendis. The similar length, just a little too short, and a lot of width for Kamindu Mendis to pierce the gap between point and backward point. So Sandun Mendis, a more experienced bowler certainly. Played in the Lovers' Quarrel as well. Nicked away and goes to the boundary. Not sure if that was intentional from Bhanuka Manohara, but it's runs, and that's what counts. Yeah, hit into the ground very hard, goes fine off backward point and runs away to the boundary. So now 51 to Samuels, 50 up. For them it's just 4.1 overs. They seem to be running away with this chase. They're just making batting look very easy in these hard conditions. Better length from Sandun Mendis. Big stride forward from Bhanuka Manohara. So the major difference you'd see between the Hartleys and the Samuels right now is the positive intent that they're showing. And the Hartleys aren't maintaining a constant good line and length at the moment. But Sandun Mendis, an experienced campaigner, can turn that around, can take a wicket. Because if they don't take a wicket within the next 2 overs, I reckon the Samuels will be at
They'll be in the mid 60s or even 70 after the power play. So Sandun Mendis bowling to Banuka Manohara. Kamidu Mendis on the other side. Two siblings, Sandun Mendis and Kamidu Mendis and Sandun Mendis facing each other in opposite teams. And that's the end of the over. It's 52 for none. Please expect a special interview with the Samuels captain Sitara Gimhana. Richmond Champions League cricket තරගාවලිය ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා පිටියේදී සාර්ථකව දිගහැරෙන මොහොතේ Richmond Champions League එහි කණ්ඩායම් තුනක් සිටිනවා. එකක් Samuels කණ්ඩායම, Triggs කණ්ඩායම සහ Hartleys කණ්ඩායම. ඉතින් දැන් අප සම්බන්ධ වෙන්නේ Samuels කණ්ඩායමේ නායකයා සිතාර ගිම්හන් අයියත් එක්ක. අයියව සාදරයෙන් යුතුව පිළිගන්න ලබනවා. අයිය එක් තරගයකදී තරගයේ වීරයා සම්මානය දිනාගත්තා. ඉතින් අද RCL තරගාවලියේ ලකුණු අතරට පැමිණියා. ඉතින් අපි කැමැතියි දැනගන්න මේ තරගයේ දක්ෂතා පිළිබඳව. අයියා මෙම තරගයේ දැක්වූ දක්ෂතා පිළිබඳව කෙටියෙන්. ඔව් පළවෙනි තරගයේදී ලකුණු ලබා ගන්න බැරි වුණා. ඒනොට දෙවෙනි මැච් එකේදී ලකුණු 83ක් ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් ගොඩක් සතුටුයි මේ වගේ ඉස්කෝලේ දෙයකට ඇවිල්ලා. So with the start of the fifth over, we're going to have a change in the commentary box. We're going to have ලබා දෙන්න අවස්ථාවක් හම්බෙච්ච එක ගැන ගොඩක් සතුටුයි. ඔව් Samuels කණ්ඩායමේ නායකයා විදිහට සිතාර ගිම්හන් අයියේ Richmond Champions League ක්‍රිකට් තරගාවලිය මෙම ක්‍රිකට් තරගාවලිය සංවිධානය කිරීම පිළිබඳව ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෙක් හැටියට අදහස මොනවාද? ඔව් ඇත්තටම ඒක මේ ලොකු දෙයක්. මොකද ඉස්කෝලේ අපි බලන්නේ දැන් අපේ ඉස්කෝලේ ක්‍රිකට් කොහොමද මේ දැන් තියෙන තත්ත්වයට වැඩි උඩට ගෙනියන මොකද ලංකාවේ හොඳටම මම හිතන්නේ ඉස්කෝලේ ක්‍රිකට් තියෙන අපේ ඉස්කෝලේ. ඉතින් ඒක අපි බලන්න තාම අපේ ස්ටෑන්ඩඩ් එක උඩට ගෙනියන්න. ඉතින් අපි ඇවිල්ලා මේකෙන් කරන්නේ ප්‍රධානම දේ අපේ බලාපොරොත්තු වෙන්නේ අපේ ඉන්න 19 17 ශ්‍රී ලංකන්නට අපේ එක්ස්පීරියන්ස් එක දෙන එක. මොකද එයාලට ඉස්සරහට යද්දී ෆයිනල් සෙමි ෆයිනල් ඒ වගේ තියෙන ප්‍රෙෂර් එක අඩු කරලා එයාලට හොඳ ඒ කියන්නේ ෆියුචර් එකට යන්න හොඳ අවස්ථාවක් දෙන එක තමයි අපේ බලාපොරොත්තු වෙන්නේ. අනිවාර්යයෙන්ම ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් විතරක් නෙමෙයි අද දවසේදී පාසල් ක්‍රීඩකයනුත් Richmond Champions League තරගාවලිය සඳහා තරග වදින විටින් ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෙක් විදිහට අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක් විදිහට දැනගන්න කැමති මේ පාසල් ක්‍රීඩකයන්ගේ දක්ෂතා පිළිබඳව. Richmond පාසල් ක්‍රීඩකයන්ගේ කොහොමද ඔවුන්ගේ දක්ෂතාවය? ඔව් ඇත්තටම මේ ගොඩක් සතුටුයි. දැන් මම හිතන්නේ අවුරුද්දක් විතර මේ කොවිඩ් ප්‍රශ්නෙත් එක ස්කූල් ටූර්නමන්ට් එකක් කරන්න බැහැ නෑ. ඒ වුණාට අපේ ඉන්න මල්ලිලා දැක්කම ඇත්තටම ගොඩක් සතුටුයි. ගොඩක් හොඳ තැන්වල ඉන්න මම හිතන්නේ බානුක එතකොට කවිඳුරු මේ අවුරුද්ද ශ්‍රී ලංකාවේ බෑ මේක ඉන්ජරි වෙච්චින්ද. ඒ වගේම විශාර ඒ වගේ මම දැක්කා ගොඩක් හොඳ ක්‍රීඩකයෝ ඉන්නවා. ඒ වගේම හොඳ පන්දු යවන්න මේ හංසමාන ඒ වගේ හොඳ ක්‍රීඩකයෝ දැක්කා. ඒ කියන්නේ තරුණ හොඳ අනාගතයක් තියෙන ක්‍රීඩකයෝ මම හිතනවා අපිට මේ අවුරුද්දේ ස්කූල් ටූර්නමන්ට් එකේ බිග් මැච් එකේ ලොකු දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා. අනිවාර්යයෙන්ම. අයියේ අවසාන ප්‍රශ්නේ විදිහට අහන්න කැමති අයියගේ ඉදිරි ක්‍රිකට් ජීවිතය කොහොමද වෙයිද? කොහොම හරි ඉතින් උත්සාහ කරන්න උපරිම මහන්සියලා කැපවීමෙන් ජාතික කණ්ඩායම ක්‍රීඩා කරන්න තමයි බලාපොරොත්තු. අනිවාර්යෙන්ම ඒ උතුම් ප්‍රාර්ථනාව එසේ මිෂ්ඨ වෙන්න කියා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපිත් සමග එක්ුණේ Samuels කණ්ඩායමේ නායක සිතාර ගිම්හන් අයියා. බෙහෙම ස්තුතියි. දිලුම් සුදීර ගාලු නගරාන්තයේ සිට පන්දුවීමට සූදානම්. පන්දුර පහර දෙන්නේ කමිදු මෙන්ඩිස්. ජාත්‍යන්තර අත්දැකීම් ඇති ක්‍රීඩකයා. පස්වන පන්දු වාරය නිමා වීමට තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා. මෙන්න දිලුම් සුදීර දිවෙනවා පන්දුව යොමු කිරීමට. ඉදිරි පාදයේ long off කලාපතරින් ලකුණු 6යි මේ අවස්ථාවේදී. කමිදු මෙන්ඩිස්ගේ සුපුරුදු ප්‍රවේගකාරී පිතිකරණය අපට දැක ගන්න පුළුවන් නැවත වරක් මේ RCL තරඟාවලියේ. long on කලාපයේ යෝධ 6 පාරක් මේ අවස්ථාවේදී කමිදු මෙන්ඩිස්ගේ පිටෙන්. විශේෂයෙන්ම මේ වසරේ අගෝස්තු මාසයේදී පැවතුණු ආරාධිත 2020 තරඟාවලියේදී ඉතා හොඳින් තම දක්ෂතා පෙන්වීමට සමත් වුණා කමිදු මෙන්ඩිස්. ඒදී කමිදු මෙන්ඩිස් සහභාගී වූ තරග ත්‍රිත්වයේදීම අර්ධ ශතක වාර්තා කිරීමට ඔහු සමත් වුණා.
අනුව පවර් ප්ලේ පන්දු වාර 6 අවසන් වෙනවා. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැඩ කළ හැඩක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. මෙන්න සඳුන් මෙන්ඩිස් ගාලු කොටු පවරන්තේ සිට ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් ග්‍රහණය කර ගැනීමට හැකිවන්නේ පිත්ත පන්දුව පිත්තෙන් සඳුන් මෙන්ඩිස් කමිදු මෙන්ඩිස්ගේ බාල සහෝදරයා. ඒ වගේම මනුල බානුක මනෝහර සහ කමිදු මෙන්ඩිස් අතර අර්ධ ශතක සම්බන්ධතාවක් මේ වෙනට ගොඩනැගී තිබෙනවා. මෙන්න නැවතත් ක්‍රියාත්මකයි සඳුන් මෙන්ඩිස්. ඒ අවස්ථාවේදී පන්දුව දිනනවා 1 ලකුණක් සඳහා පමණයි ඉඩකඩ වෙන්වන්නේ. මෙන්න දැන් සහෝදරයාට එරෙහිව සහෝදරයා. ඊට විශේෂ අවස්ථාවක් සඳුන් මෙන්ඩිස් විසින් කමිදු මෙන්ඩිස්ට පන්දුව යොමු කරන්නේ. සූදානම් සඳුන් මෙන්ඩිස් ඉදිරිපාද ආරක්ෂාකාරී පාරක් පන්දුව පිටත අග්‍රේ වැදෙනවා පිත්තේ 1 ලකුණක් සඳහා නැවතත් ඉඩහසර වෙන්නවනවා කමිදු මෙන්ඩිස්ට. සඳුන් මෙන්ඩිස් දකුණත් පිට දෙක පන්දු යවන්න. තමත් හොඳ පන්දු යවන්නේ. හොඳ තුන් ඉරියව් ක්‍රීඩකයෙක් අංක 8 කමිදු සඳුන් මෙන්ඩිස්. මෙන්න නැවතත් සඳුන් මෙන්ඩිස් දිවනවා පන්දු යොමු කිරීමට. මේ අවස්ථාවේදී 1 ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා. මේ ලකුණ බානුක මනෝහරට බානුක මනෝහරගේ පුද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 21 දක්වා ඉහළ යනවා. කමිදු මෙන්ඩිස් පන්දු 18කට මුහුණ දී ලකුණු 30ක් ලබාගෙන සිටිනවා. කමිදු මෙන්ඩිස්ගෙන් ඊට ප්‍රවේගකාරී පිතිකරණයක් අප දුටුවා. මෙන්න නැවතත් සඳුන් මෙන්ඩිස් සූදානම් සිය සොහොයුරාට පන්දුව යොමු කිරීමට. නැවතත් දුර්වල පන්දු රැකීමක්, නමුත් ලකුණක් සඳහා කිසිදු ඉඩක් වෙන්වන්නේ නැහැ කමිදු මෙන්ඩිස්ට. හතන පන්දු වාරයේ අවසන් පන්දු යැවීම සඳහා සඳුන් මෙන්ඩිස් නැවතත් සූදානම් සිය සොහොයුරාට පන්දු යැවීමට. ට්‍රයි පහරක් කෙල්ල කරනවා මේ අවස්ථාවේදී 1 ලකුණක් සඳහා හෝ පැති මාරු කර ගැනීමට හැකියාවක් නැහැ. ඒ අනුව පන්දු වාර 7ක් නිමාව දකිද්දී සැමුවෙල්ස් කණ්ඩායම ලකුණු 62යි කිසිවෙකු නොදවේ. කමිදු මෙන්ඩිස් ලකුණු 30යි බානුක මනෝහර ලකුණු 21යි නොදවේ. පැතුම් සුළඟේ මුළු දිවියම සතුට දෝතින් දරා මගේ වෙන්න ඔබ වාස සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න. දිලුම් සුදීර නැවතත් සූදානම් ගරු නගරන්තයේ සිට පන්දු යැවීමට. කෙමෙන් හිරු අවරට යන ආකාරයක් අපට දැක ගන්න පුළුවන් මේ අවස්ථාවේදී. හවස් යාමයේ ආරම්භ වනවා. සැමුවෙල්ස් කණ්ඩායම ලකුණු 62යි කිසිවෙකු නොදැවි. මෙන්න දිලුම් සුදීර දිවෙනවා. පාරක් එල්ල කරනවා මේ අවස්ථාවේදී පුල් පහරක් ලකුණු 4යි පහසුවෙන්ම කමිදු බානුක මනෝහරගේ පිටෙනුයි එම ලකුණු සංඛ්‍යාවල් වාර්තා වන්නේ. ලකුණු සංඛ්‍යාව ලකුණු 66ක් දක්වා මේ අවස්ථාවේදී ඉදිරියට ඇදෙනවා. හතරස් පහරත් සමග බානුක මනෝහරගේ පුද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 25 දක්වා ඉහළ යනවා. තමත් හොඳ පහරක්, තාක්ෂණයෙන් පිරිපුන් පහරක් කිව්වොත් නිවැරදි. නැවතත් දිලුම් සුදීර පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. හානියක් නැහැ මේ අවස්ථාවේදී. බානුක මනෝහර විද්‍යාලීය වත්මන් නායක. මෙන්න නැවතත් සූදානම් දිලුම් සුදීර
පන්දු යැවීමට. ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක්. දිලුම් සුදීර දී වෙනවා. ලේට් කට් පහරකට සූදානම් වන්නේ, නමුත් ග්‍රහණය කර ගැනීමට හැකිවන්නේ නැහැ පන්දුව පිත්තෙන්. බානුක මනෝහර වත්මන් නායකයා. මෙන්න දිලුම් සුදීර ඉදිරිපාද ආරක්ෂාකාරී පහරක් එක් ලකුණක් සඳහා සැරසෙනවා. නමුත් කිසිදු හැකියාවක් ලැබෙන්නේ නැහැ ලකුණක් වාර්තා කිරීමට. මනුල හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී දිලුම් සුදීරගෙන් වමත් පාදක පන්දු යවන්න. නැවතත් දිලුම් සුදීර පසුපස පාදයේ ආරක්ෂිත පහරක්. පෙරලා දිලුම් සුදීරම පන්දුව රැක ගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. හානියක් නැහැ මේ අවස්ථාවේදී. ඒ අනුව නිමාව දකින්න වාට වන පන්දුවාරයේ සැමුල්ස් කණ්ඩායම කිසිදු කඩුල්ලක් නොදවේ ලකුණු 66ක් ලබාගෙන සිටිනවා. මෙන්න සදුන් මෙන්ඩිස් දී වෙනවා. ලේට් කට් පහරක් මේ අවස්ථාවේදී ඇදී යනවා පන්දුව ලකුණු 4කට ආසන්න වුණා. නමුත් ලකුණු 4යි මේ අවස්ථාවේදී බානුක මනෝහරගේ පිටෙන් ඊටාත්ම විශිෂ්ට පිටිහරඹයක් බානුක මනෝහරගෙන්. ලේට් කට් පහර හොඳින් කල්යාල් බලා එල්ල කරන ලද පහරක්. කමිදු මෙන්ඩිස් විසිනුයි පහර එල්ලවන්නේ. පන්දු රකින්නට හරි හැටි පන්දුව ග්‍රහණය කර ගැනීමට නොහැකි වුණා. අවස්ථාවේදී ඒ අවසරයෙන් ලකුණු 4ක් කමිදු මෙන්ඩිස් හට. මෙන්න කමිදු මෙන්ඩිස් නැවතත් ලකුණක් සඳහා ලබා ගැනීමට හැකියාවක් නැහැ. පන්දුව කෙලින්ම ඇවිත් පැමිණ ගැටෙනවා. පන්දුව ලේට් කට් පාරක් එල්ල කරනවා. නමුත් පිටේ නොදොන පන්දුව කඩු ලකුණ ක්‍රීඩකයා අතරපත් වෙනවා. හානියක් නැහැ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. නැවතත් සඳුන් මෙන්ඩිස් සූදානම් කමිදු මෙන්ඩිස්ට පන්දු යොමු කිරීමට. කට් පහරක් ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. තවත් ලකුණු කණ්ඩායම ජයග්‍රහණය උදෙසා තවත් ලකුණු 34ක් ලබා ගත යුතුයි පන්දු 68ක් තුලදී. මෙන්න සදුන් මෙන්ඩිස් නැවතත් ඉදිරිපාද ආරක්ෂාකාරී පාරක්. කමිදු මෙන්ඩිස් යම් තද්දුරකට පීඩනයකින් සිටින ආකාරයක් අපට දැක ගන්න පුළුවන්. සදුන් මෙන්ඩිස්ගේ මෙම පන්දු වාරයේ තුර ඔහු 1-4 පහරක් පමණ වාර්තා කිරීමට සමත් වුණේ. මෙන්න නැවතත් කමිදු මෙන්ඩිස් නැවතත් ලකුණක් සඳහා ඉඩ කඩ විවර වන්නේ නැහැ. එයano නිමාව දකිනවා 9 වන පන්දු වාරයේ සැමුල්ස් කණ්ඩායම ලකුණු 70යි කිසිදු ක්‍රීඩකයෙකු නොදවේ. ජයග්‍රහණ උදෙසා තවත් ලකුණු 34ක් අවශ්‍යයි වුණට පන්දු 66ක් තුලදී. ශාරොන් අභිෂේක් සූදානම් පන්දු ඇවීමට ගලු නගර අන්තයේ සිට. අංක 99 ක්‍රීඩකයා ශාරොන් අභිෂේක් පන්දුර පහර දීමට සූදානම් බානුක මනෝහර ස්ට්‍රයික් අන්තයේ රැඳී සිටින්නේ ඔහුයි. නන් ස්ට්‍රයික් අන්තයේ කමිදු මෙන්ඩිස් රැඳී සිටිනවා. දකුණත් පිටත් දඟ පන්දු යවන්න ශාරොන් අභිෂේක් මේ අවස්ථාවේදී
පන්දුවක් කෙල කරනවා. ඉදිරි පාදයේ ආරක්ෂිත පහරක් ලකුණක් සඳහා පහසුවෙන් ප්‍රතිමාරු කරනවා. වේගෙන් කඩළු අතර දිව යනවා මේ අවස්ථාවේදී. පිටිකරුවන් දෙදෙනා අතර හොඳ සංනිවේදනයක් දැක ගන්න පුළුවන් මනුල. අනිවාර්යයෙන්ම එම ලකුණ බානුක මනෝහරට නැවතත් කමිදු මෙන්ඩිස් පිටිකරන අන්තයේ. ශාරුන් අභිෂේක් සූදානම් නැවතත් පන්දු ඇවීමට ගලුණගර අන්තයේ සිට මෙන්න දිවෙනවා. කට් පහරක් මේ අවස්ථාවේදී ලකුණක් ලබා ගැනීමට ඉඩ හසර වෙන්නේ නැහැ. දැන් දුර්වල පන්දු රැකීම හනුවේ එක් ලකුණක් සඳහා පැතිමාරු කර ගන්නවා. ශාරුන් අභිෂේක්ගෙන් මේ අවස්ථාවේදී දුර්වල පන්දු රැකීමක් අපට දැක ගන්න පුළුවන් වුණා. දැන් බානුක මනෝහර දකුණත් පිටිකරුවා සූදානම් පන්දුර පහර දීමට නැවතත් මෙනිදි වෙනවා. ශාරුන් අභිෂේක් ඩිල් ස්කූප් පහරකට යහුතත් කරන්නේ ඒ තනුව එක් ලකුණක් සඳහා දෙදෙනා පැතිමාරු කර ගන්නවා. වමත් පිටිකරුවා බානුක මනෝහරයි පහර එල්ල කරේ. එම ලකුණ කමිදු එම ලකුණ බානුක මනෝහරට එම ලකුණත් සමග බානුක මනෝහරගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 27 දක්වා ඉහළ යනවා. කමිදු මෙන්ඩිස් නොදවේ ලකුණු 35යි පන්දු 27කට පමණක් මුහුණ දී. මෙන්න නැවතත් ශාරුන් අභිෂේක් පොල් කිරීමක් පන්දු ඇදී යනවා මේ අවස්ථාවේදී. එක් ලකුණක් සඳහා පමණයි ඉඩ හසර වෙන්නේ මිඩ් විකට් කලාපයේ ඩීප් මිඩ් විකට් කලාපයට පන්දුව ඇදී යන්නේ. බානුක මනෝහර පිටිකරුවා 2019 වර්ෂයේ ඔහු ප්‍රථම වරට ආදරවන්තින්ගේ සටනට සහභාගී වුණා. මෙන්න ශාරුන් අභිෂේක් එක් ලකුණක් සඳහා හෝ අවස්ථාවක් හිමිවන්නේ නැහැ මේ අවස්ථාවේදී. විශේෂයෙන්ම ජයරු සඳහන් කළ යුතුයි මේ කමිදු මෙන්ඩිස් ක්‍රීඩකයා මුල් පෙළ පිටිකරුවෙක් වගේම දකුණත් පිටදඟ පන්දු යවන්නෙක් වගේම වමත් පාදක පන්දු යවන්නෙක් දෑතිම පන්දු යවිය හැකි සුවිශේෂී ක්‍රීඩකයෙක්. ඔව් මනුල මෙන්න ශාරුන් ඉදිරිවාද ආරක්ෂාකාරී පහරක්. නිමව දකිනවා සැමුවෙල්ස් කණ්ඩායමෙහි 10 වන පන්දු වාරයේ අවසානය. ඒ අනුව සැමුවෙල්ස් කණ්ඩායම පන්දු වාර 10ක් අවසානයේදී ලකුණු 74යි කිසිදු ක්‍රීඩකයෙක් නොදැවී. සදුන් මෙන්ඩිස් කොටු පවරන්තයේ සිට පන්දුව යොමු කරනවා. කට් පහරක් කැල්ල කරනවා මේ අවස්ථාවේදී පන්දුව ඇදී යනවා. බවුන්ඩරි කලාපයේ වෙත ලකුණු 4යි පහසුවෙන්ම බානුක මනෝහරගේ පිටිනුයි. එම ලකුණ නැහැ. කමිදු මෙන්ඩිස්ගේ පිටිනුයි එම ලකුණු සංඛ්‍යාව වාර්තා වන්නේ. පන්දු රකින්න ක්‍රීඩකයාට හරියට පන්දුව ග්‍රහණය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ අවසරයෙන් ලකුණු 4ක් කමිදු මෙන්ඩිස්ට ඒ ලකුණු 4 අලංකාර පහරක් උට ආවේනික වූ පහරක්. නැවතත් සූදානම් සඳුන් මෙන්ඩිස් කොටු පවුරන්තයේ සිට පන්දු යැපීමට මෙන්න දිව යනවා. ඉදිරියට පැන පහරක් කෙල්ල කරනවා. පන්දු ඇදී යනවා මිඩ් ඔන් මිඩ් ඔෆ් කලාපතරින් ලොං ඔන් ලොං ඔෆ් කලාපතරින් ලකුණු 4ක් ලෙස සඳහන් වෙනවා. ලකුණු 4යි. පිට පිට එල්ල කර දෙවන 4 පහර කමිදු මෙන්ඩිස්. තවත් තාක්ෂණයෙන් පිරිපුන් පහරක් ලෙස හැඳින්විය හැකි පහර. අලංකාර පහරක් කමිදු මෙන්ඩිස්ගේ පිටෙන්. ඒ පාරත් සමගින් කමිදු මෙන්ඩිස්ගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 44 දක්වා ඉහළ යනවා. නැවතත් එක් ලකුණක් සඳහා දෙදෙනා පැතිමාරු කර ගන්නවා. කමිදු මෙන්ඩිස්ගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 45යි පන්දු 31ක් තුලදී. බානුක මනෝහර ලකුණු 27යි පන්දු 39ක් තුලදී. බානුක මනෝහර සූදානම් පන්දුර පහර දීමට. මෙම තරගාවලිය තුලදී දැකපු හොඳ ආරම්භක සබඳතාවක්. විශාල පහරකටත් කරන්නේ නමුත් සාර්ථක වන්නේ නැහැ. ඒවර එක් ලකුණක් සඳහා පමණයි ඉඩකඩ හිමි වන්නේ. එම පන්දු වාරයේ
සඳුන් මෙන්ඩිස් විසින් කමිදු මෙන්ඩිස්ට ඩ්‍රයි පහරක් කැල්ල කරනවා මේ අවස්ථාවේදී. නැවතත් 1 ලකුණක් සඳහා ඉඩ කඩ විවරවනවා. යඩුව 11 වන පන්දු වාරයේ අවසන් පන්දු යැවීම සඳහා සඳුන් මෙන්ඩිස් පහරක් කැල්ල කරනවා මේ අවස්ථාවේදී. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒ අනුව නිමව දකිනවා 11 වන පන්දු වාරයේ සැමුවෙල්ස් කණ්ඩායම කිසිදු ක්‍රීඩකයෙකු නොදැවි ලකුණු 85යි. කමිදු පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. දිල්මු සුදීර පන්දුව එල්ල කරනවා මේ අවස්ථාවේදී විශාල පහරක් පන්දුව ලකුණු 4ක් දක්වා එය ඇදී යනවා. ඒත් සමගින් කමිදු මෙන්ඩිස් සිය අර්ධ ශතකය වාර්තා කරනවා. විශිෂ්ට ඉනිමක් කමිදු මෙන්ඩිස්ගෙන් මේ අවස්ථාවේදී. පන්දු 33කදී කමිදු මෙන්ඩිස් එම අර්ධ ශතකය ලබා ගත්තේ. 4 පහරවල් 9ක් සහ 6 පහරක් මගින් ඔහුගේ අර්ධ ශතකය වර්ණවත් වී තිබුණා. කමිදු මෙන්ඩිස් සිය ප්‍රවේගකාරී පිටිහරඹයට නැවතත් අවතීර්ණ වී ඇති ආකාරයක් අපට පෙනී යනවා. දිලුම් සුදීර නැවතත් සූදානම්. ප්‍රවේගකාරී පිටිකරුවා කමිදු මෙන්ඩිස්ට පන්දු යැවීමට. නැවතත් ඉදිරියට පැන පහරක් එල්ල කරනවා. ලකුණක් සඳහා පමණ ඉඩකඩ හිමි වන්නේ මේ අවස්ථාවේදී. එම ලකුණ කමිදු මෙන්ඩිස්ට නැවතත් බානුක මනෝහර පිටිකරන අන්තයේ අපට දැක ගන්න පුළුවන් ඉතා ආක්‍රමණශීලී ලෙස හාට්ලිස් කණ්ඩායමේ පන්දු රකින්නන් ස්ථානගත කර ඇති ආකාරය නායක ධනංජය ලක්ෂාන් විසින් සැමුවෙල් කණ්ඩායම ජයග්‍රහණය උදෙසා තවත් ලකුණු 15ක් ලබා ගත යුතුයි පන්දු 53ක් තුලදී. එක් ලකුණක් සඳහා පමණයි නැවතත් ඉඩ හසර වෙන්වන්නේ. කමිදු මෙන්ඩිස් ජාත්‍යන්තර අත්දැකීම් ගොන්නක් සමගයි අද මෙම තරගයට සහභාගී වන්නේ. මෙන්න නැවතත් ස්වීප් පහරක් එල්ල කරනවා. පන්දුව ඉහළ අවකාශයේ රැඳෙමින් ලකුණු 6යි. ඒ අවස්ථාවේදී කමිදු මෙන්ඩිස්ගේ ප්‍රවේගකාරී පිටිහරඹේ තව තවත් වර්ධනය වන ආකාරය අපට දැක ගන්න පුළුවන්. ඉතා ප්‍රවේගකාරී පිටිහරඹයක් ඩීප් මිඩ් විකට් කලාපය හරහා යම 6 පහර එල්ල කරන්නේ කමිදු මෙන්ඩිස්. මෙන්න පුනරූපන දර්ශන වේගවත් පහරක් කමිදු මෙන්ඩිස්ගෙන් මේ අවස්ථාවේදී. දිලුම් සුදීර විශාල පීඩනයකට ලක් වී සිටින මේ අවස්ථාවේදීම 6 පහරක් සමගින් නැවතත් එවැනිම ආකාරය වූ 6 පහරක්. ඔව් මේ අවස්ථාවේදී 6 පහරක් ලෙස සලකුණු වෙද්දී කමිදු මෙන්ඩිස් ලකුණු සමතත්වයට පත්වනවා. ලකුණු 103යි මේ අවස්ථාවේදී කිසිවකු නොදවි. ජයග්‍රහණ උදෙසා තවත් එක් ලකුණක් පමණයි ලබා ගත යුත්තේ සැමුවෙල්ස් කණ්ඩායම. සැමුවෙල් කණ්ඩායම වෙනුවෙන් කමිදු මෙන්ඩිස් අර්ධ ශතක ලාභයේ පිටිකරුවා පන්දු 36කදී ලකුණු 63ක් ලබාගෙන නැවතත් දිලුම් සුදීර තවත් පහරක් එල්ල කරනවා. 4 පහරක් ඒ අවස්ථාවේදී ඒ අනුව සැමුවෙල් කණ්ඩායම ජයග්‍රහණය ලබනවා මෙම තරගාවලියේ. හාර්ට්ලිස් කණ්ඩායම පරදා සැමුවෙල් කණ්ඩායම ජයග්‍රහණය කරනවා. දිලුම් සුදීරට පිට පහර එල්ල කරමින් කඩලු 10ක විශිෂ්ට ජයක් කිසිවෙකු නොදවි ලකුණු 107ක් ලබා ගැනීමෙන් ලකුණු 104ක අභියෝගය පසු කර යනවා මේ අවස්ථාවේදී. කමිදු මෙන්ඩිස් නොදවි ලකුණු 67යි. බානුක මනෝහර නොදවි ලකුණු 29යි. පන්දු 42කට පමණක් මුහුණ දී තිබීම. RCL තරගාවලියේ 5 වන තරගය ලෙසට නිමාවට පත්වනවා. කමිදු මෙන්ඩිස් ඉතා පහසුවෙන් සිය කණ්ඩායම ජයග්‍රහණය කරාගෙන යනවා. බානුක මනෝහරගේ සහයෝගයත් සමගින්
ලකුණු 107ක් පන්දුවාර 12ක අවසානයේදී කඩලු 10ක විශිෂ්ට ජයක්. බානුක මනෝහර අද දිනේ අවසාන තරගය එලෙසන් ප්‍රවේගකාරී ප්‍රතිහරමයක් සමග සාර්ථක අන්දමින් නිමවට පත් වෙනවා. කඩලු 10ක විශිෂ්ට ජයක් සැමුවෙල් කණ්ඩායමට අත් කර දෙමින් කමදු මෙන්ඩිස් සහ බාඩුක මනෝහරගේ ප්‍රවේගකාරී ප්‍රතිහරමය හමුවේ හාර්ට්ලීස් කණ්ඩායම කඩලු 10කින් පරාජය කරමින් රිච්මන්ඩ් චැම්පියන්ස් ලීගයේ පස්වන තරගය එලෙස නිමවට පත් වෙනවා. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක සබැඳියාව. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පෙලින් පෙලට බන්දා ජන පවුරු PNPට නව ලොව වෙත ලංවූ ඔබේ බැංකුවල සින්දය දින වූ දිනෙන් දිනම නව මං පෙත්කෙන් රටක් හැද කළ හැටක් සැමා දිනවන හෙටක්. Towards a new dimension in innovation, People's Bank, celebrating 60 years of empowering the nation. පාසල් දරුවන්ට හැම පන්තියකටම නොමිලේ ටීවී චැනල් එක විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ අංක 206 සිට 211 දක්වා PUTV සහ PUTV Go app එකකින් බලන්න. විදෙස අපේ ඩිජිටල් ඉස්කෝලේ SLT මොබිටෙල් එකම එක සබැඳියාව.
Venora, solution providers for an energized world. පැතුම් සුළගේ මුල්ලු දිවියම සතුට දෝතින් දරා මගේ වෙන්න ඔබ වාස සුපිරි වාසනා හම්බාගියොත් දිනුම්. සූටික්කා එක්ක මෙදා සැරේ නත්තල්. සූටික්කාගෙන් ලස්සනම ලස්සන සින්දු ගොඩාක් දැන් අහන්න, ගයන්න, වයන්න. දැන් සූටික්කා YouTube channel එකත් එක්ක එකතු වෙන්න.
Richmond Champions League තරගාවලියේ පස්වන තරගයේ ලෙසින් පැවති Hartleys කණ්ඩායම සහ Samuels කණ්ඩායම අතර තරගයෙන් කඩලු 10ක ජයක් ලබා ගැනීමට Samuels කණ්ඩායම සමත් වුණා. ඒ අනුව මේ සූදානම් වන්නේ මෙම තරගයේ වීරයා සම්මානය ප්‍රදානය කිරීමටයි. ඒ සඳහා ගෞරවයෙන් ආරාධනා කරනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩා භාර සහකාර විදුහල්පති SS නාගහවත මැතිතුන්ට ඒ වගේමයි වර්තමාන ක්‍රීඩා භාර ආචාර්ය ලුතිනල් කර්නල් HUF ගොඩගේ මැතිතුන්ට. එසේනම් Samuels සහ Hartleys කණ්ඩායම් අතර තරගයේ වීරයා සම්මානය දිනා ගන්න ලබන්නේ එසේනම් Samuels සහ Hartleys කණ්ඩායම් අතර තරගයේ වීරයා සම්මානය දිනා ගන්න ලබන්නේ ලකුණු 22කට කඩලු 4ක් දබාගත් කල්පනෙත්සර ඔබයි. Richmond Champions League තරගාවලියේ පස්වන තරගයේ ලෙසින් පැවති ඒ අනුව සූදානම් වන්නේ මෙම තරගයේ වීරයා සම්මානය ප්‍රදානය කිරීමටයි. ඒ සඳහා ගෞරවයෙන් ආරාධනා කරනවා රිච්මන්ඩ් විද්‍යාලයේ ක්‍රීඩා භාර සහකාර විදුහල්පති SS නාගහවත මැතිතුන්ට ඒ වගේමයි වර්තමාන ක්‍රීඩා භාර ආචාර්ය ලුතිනල් කර්නල් HUF ගොඩගේ මැතිතුන්ට. එසේනම් Samuels සහ Hartleys කණ්ඩායම් අතර තරගයේ වීරයා සම්මානය දිනා ගන්න ලබන්නේ ලකුණු 22කට කඩලු 4ක් දබාගත් කල්පනෙත්සර ඔබයි.